අයිබෝන් සුබ මධ්‍යහන අප්‍රිය ක්‍රීඩාලෝලයේ හිතපුතුනේ හිතපතිනේ ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට් කණ්ඩායමත් බංග්ලාදේශ කාන්තා ක්‍රිකට් කණ්ඩායමත් අතර තරඟ 3කින් සමන්විත 20 තරඟාවලියේ තීරණාත්මක තුන්වන සහ අවසන් තරඟයට කොළඹ SSC ක්‍රීඩා පිටියේ සියල්ල සූදානම්ව සිටිද්දී අප ඔබ මෙලෙසින් හමුවන්නේ. දැනට තරඟ දෙකක් නිමාව දකිද්දී 20 තරඟාවලියේ තරඟ එකට එකක් වශයෙන් කණ්ඩායම් දෙකම සම තත්ත්වයේ තිබෙන්නේ. එමනම් අද මේ සන්ධ්‍යාවේ මේ ඇරඹෙන තුන්වන තරඟය අවසන් තරඟයේ කණ්ඩායම් දෙකටම අතිශය තීරණාත්මක තියුණු අවස්ථාවක් තරඟාවලියේ ජයග්‍රහණය තමන් සන්තක කර ගන්නට. හොඳයි මාත් එක්ක මේ මොහොතේ ඉන්නවා විශේෂඥ විස්තර විචාරක සේන නන්දිවීර සේන මේ තරඟය අතිශය තියුණුයි කණ්ඩායම් දෙකටම. අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම අපේ ජාතික රූපවාහිනිය ඔස්සේ එකතු වෙන අපේ දාබර ප්‍රේක්ෂකයන් ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. ඒකම අපි හැමදාමත් කියන්නේ ඔබගේ ආකාරයෙන් මේ තරඟය ඉතාමත් තීරණාත්මකයි. මොකද එකක් හැටියට දැන් කණ්ඩායම් දෙකම ඉන්නවා. කණ්ඩායම් දෙකේම දක්ෂතාව ගැන කතා කරොත් කණ්ඩායම් දෙකම එක ආකාරයෙන්ම දක්ෂයි. මොකද පළමු තරඟයේදී බංග්ලාදේශ කණ්ඩායම පූර්ණ ගෞරව දිනාගෙන පන්දු වාර 10කට ලකුණු 50 ගණන් තිබුණේ 52 තිබුණේ. ඊට පස්සේ ඉතිරි ලකුණු 90ම ඉතුරු පන්දු වාර 10 දී ගත්තා. ඉතින් කණ්ඩායම් දෙකටම තීරණාත්මකයි. අර ලබා ගන්න ප්‍රසාද ලකුණු දෙක ශ්‍රී ලංකාවට තීරණාත්මකයි. මොකද බංග්ලාදේශය දැන් ලෝක කුසලාන තරගමාලාව සඳහා සුසුකම් ලබා හමාරවුන් සත්කාරක රට හැටියට. නියත වශයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමට ඉදිරියට යන්නට මේ තරඟය තීරණාත්මක වද්දී විශේෂයෙන්ම අද දවසේ මේ තරඟයේ ක්‍රියාත්මක වන SSC ක්‍රීඩා පිටියේ අවට කාලගුණය ඉතාමත් යහපත් මේ වන විට හිරු රැසින් නැහැවී තිබෙනවා කියන්නට පුළුවන් මේ ක්‍රීඩා පිටිය. එමනම් අද කණ්ඩායම් දිත්තේ තරඟ වදින තනතිරුව කොයි ආකාරයෙන් සමන්විත වේවිද? විශේෂයෙන්ම ඊයේ දවසේ තරඟයේ ක්‍රියාත්මක වුණු තනතිරුවම මේ කණ්ඩායම් දිත්තේට ලැබී තිබෙනවා. තනතිරු වාර්තාවත් අපි කුමක්ද කියා සොයා බැලිය යුතුයි. නමුත් ඊට පෙරතුව අපි විශේෂයෙන්ම අද වෙන විට කතා බහ කරන කාරණාව තමයි කොහොමද කාලගුණය කියන එක. දැන් නම් අපේ ඇඟට දැනෙන දැවැන්ත රශ්මිය අපට තිබෙනවා. හැබැයි හිරු ඉතාමත් හොඳින් නැහැවී තිබෙන SSC ක්‍රීඩා පිටියට අවට ප්‍රදේශය සෙල්සියස් අංශක 32ක උෂ්ණත්වයක් මේ වන විට ක්‍රියාත්මකයි. 74ක හියුමිනිටි එකක් විශේෂයෙන්ම ක්‍රියාත්මක වෙනවා මේ මොහොතේදී. විශේෂයෙන් 60 කිලෝමීටර් 10ක සුළඟේ වේගයක් ක්‍රියාත්මක වන්නේ නිසා වැඩි සුළං වේගයක් නැහැ. හැබැයි සේන ඇඟට දැනෙන අවුරශ්මයක් තියෙනවා. කුමක්දෝ සැකයක් තියෙනවා සන්ධ්‍යා කාලයේ වර්ෂාව පතිත වේවිද කියලා. කොහොමදත් ඊයේ දිනේදී තිබුණේ 60 කිලෝමීටර් 2ක සුළඟේ වේගයක්. ඉතින් අද පොඩ්ඩක් වේගය වැඩි. එහෙනම් සමහරට මේ එන වලාකුළු කෙලිම පාවී යන්න ඉඩ තිබුණේ. ඊයේත් එහෙමයි වුණේ. හුඟක් අවස්ථාවලදී ඊයේත් අවස්ථාවේදී ආපු වලාකුළු ටික පාවෙලා ගියා. නමුත් හවස 4 මාරට පමණ තමයි වර්ෂාව පතිත වුණේ. ඉතින් අපි බලාපොරොත්තු වෙන මේ තරඟයේ තීරණාත්මක තරඟයක්. ඒ හින්දා අර ඔබ කිව්වා වගේ අර ඇඟට දැනෙනවා සෑම රස්නයක්. ඒ කියන්නේ 32 වුණාට සෙන්ටිග්‍රේඩ් අඩු ගන්න අපිට 36ක් 37ක් දැනෙනවා. මම හිතනවා මේ තරඟයට කණ්ඩායම් දෙකම වැදගත්. ඒ හින්දා කාලගුණේ පවා ආශිර්වාද කරයි කියලා. කොහොමද එවැනි තීරණාත්මක මොහොතක ඊයේ තරඟ වැදිලා අදත් මේ අවසන් තීරණාත්මක තරඟයට කණ්ඩායම් දෙක එකතු වන්නේ. මේ නිසා ක්‍රීඩිකාවන්ගේ මේ ශාරීරික යෝග්‍යතා සියල්ල ඔවුන් මේ පිළිබඳව සැලකිලිමත් වුණාට සැකයක් නැහැ. කණ්ඩායම් දෙකම ඉතාමත් හොඳ පෙර පුහුණු සැසියකට සහභාගී වුණා. අපි දුටුවා SSC ක්‍රීඩා පිටියේදී තරඟය ආරම්භෙන්නට පෙරතුව කණ්ඩායම් දෙකම හොඳ මානසික සූදානමකින් ඉන්නවා, හොඳ ශාරීරික සූදානමකින් ඉන්නවා. මේ තරඟාවලියේ ජයග්‍රහණය කණ්ඩායම් දෙකටම තීරණාත්මක නිසා ශ්‍රී ලංකා කණ්ඩායමට එකක් තමුන්ගේ මව්බිමේ ගෞරවය ආරක්ෂා කර ගන්නට, මව්බිමේදී ප්‍රතිවාදීන්ට නොපරදින්නට, එවැගේම බංග්ලාදේශ කණ්ඩායමට තමුන් ශ්‍රී ලංකා කණ්ඩායමට වඩා ඉදිරියෙන් ඉන්නවයි කියන කාරණාව කාන්තා ක්‍රිකට් වලදී ලෝකයා හමුවේ ඔප්පු කර පෙන්නන්නට මේ තරඟ ජයග්‍රහණය වැදගත්. අනිවාර්යයෙන්. මොකද අපි මේ පුහුණුවීම ගැන කතා කරද්දී පළමු තරඟයේදී අපි දැක්කා පන්දු රැකීම තරම් හොඳ තත්ත්වයක තිබුණේ නැහැ. නමුත් දෙවන තරඟයේදී ඊයේ දිනේදී පන්දු රැකීම සෑහෙන හොඳ තත්ත්වයක තිබුණා. දැන් ඒ වැරදි හදාගෙන කණ්ඩායම් දෙකම මම හිතනවා පන්දු රැකීම සහ දුවද්දී දැවියම් ලබා ගැනීම, පිටියේ පන්දු රැකීම, අපි දන්නවා කැචර්ස් වින් මැචර්ස් කියලා කියනවා ඉංග්‍රීසියෙන් කියනවා. උඩ පන්දු මත තරඟයේ ජයග්‍රහණය හැම වෙලම තීරණය. ඉතින් මේ පුහුණුවීම් ලබා දෙන්නට දක්ෂ පුහුණුකරුවන් දෙන්නෙක් ඉන්නවා. රොමේෂ් රත්නායක ශ්‍රී ලංකාවේ, බංග්ලාදේශෙත් ශ්‍රී ලංකාවේ හාචාන්තිල කරද්දී. ඉතින් ඔහුට ලැබී තිබෙන ඒ අනිත් සම්පත් ගැන කතා කරනවට වැඩිය ඔවුන්ට සෑහෙන කාර්යභාරයක් තියෙනවා මේ ලැබී තියෙන සම්පත් වලින් උපරිම ප්‍රයෝජන. ඉතින් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පවා මේ දිනවල අවුරුදු 23න් පහළ තරඟාවලියක් පවත්වනවා. දිස්ත්‍රික් 25ම ආවරණය වෙනවා පරිදි. මම හිතනවා ඉතින් මේ අපිට කතා කරන්න අවස්ථාව ලැබුණා හේමන්ත දේවප්‍රිය මේ තේරීම් කෝඩේ සභාපති සමග ඔහු කිව්වෙත් අපි තරුණ ක්‍රීඩිකාවන් වැඩිපුර යොදවනවා මේ තරඟවලට. මම හිතනවා වයස අවුරුදු 23න් පහළ ඒ තරඟාවලිය
තරඟවලින් පස්සේ නැෂනල් සුපර් ලීග් තරඟාවලිය ශ්‍රී ලංකාවේ පවත්වනවා. ඉතින් මම හිතනවා කාන්තා ක්‍රිකට් වලට හොඳ කලක් උදා වෙගෙන යනවා. ශිබ කාන්තා ක්‍රිකට් තරම ජව සම්පන්න කරන්න වේගවත් කරන්නට මේ වයස අවුරුදු 23න් පහළ වයස අවුරුදු 19න් පහළ තරඟාවලි අත්දැකීම් වඩාත් හේතු කාරණා වී තිබෙනවා මේ වන විට. හොඳයි එහෙනම් අද තරඟය පැවැත්වෙන SSC ක්‍රීඩා පිටියේ තනතීරුව කොයි ආකාරයෙන් හැසිරේවිද? කාසිය වාසිය දිනාගතහොත් මුලින්ම කළ යුත්තේ කුමක්ද? ඊයේ පැවති තරඟය පැවති තනතීරුවමයි වෙනසක් සිදු වී ඇද්ද? කෝසල සුරේෂ්වන්ද්‍ර එතන ඉන්නවා ඒ ගැන කියන්නට. Welcome to the SSC. It's bright and sunny here. The third T20I between the visiting Bangladeshi ladies and the Sri Lankan ladies. Well, it is a good blue sky here at the SSC. And as you know, it's always a lush green outfield that you're looking at this here. 60 yards equal to all parts of the park in this pitch. And it is the same surface that was used for yesterday's game. So I think it might intend to get a little slow as the game progresses. But taking a look at the areas, now if you look at it, these are the areas that the spinners will really want to exploit, because we saw some turn, we saw some grip yesterday, and maybe the spinners will definitely want to use these conditions. But looking at the surface, it looks a very hard surface still. And the batters, if they get in, I'm sure that they're in for runs on this track. Well, I would feel that the captain winning the toss would want to bat first. Looking at a pass score, we're looking at something around 130. කෝසලගේ තීරණය නම් කාසිය වාසිය දින්නොත් පිත්ත අතට ගත යුතු බව. අනිවාර්යයෙන් මොකද තනතිල්ල ගැන කතා කරද්දී අපි විශේෂයෙන්ම දන්නවා තනතිල්ල ඊයේ තනතිල්ලමයි ඒ හින්දා වෙනසක් කරන්න බෑ. කිසිම ආකාරයෙන් මොකුත් ලොකු වෙනසක් කරන්න බෑ. යාන්තම් වතුර පොඩ්ඩක් කියලා රෝල ගහන්න විතරයි පුළුවන් සාමාන්‍යයෙන් තනතිල්ල සකස් කිරීම. ඉතින් මම හිතන්නේ ලොකු වෙනසක් දකින්නේ චමරය අතපත්තුරත් නිගා සුල්තානටත් මේ තනතිල්ලෙන් ලකුණු ලබා ගන්නට හැකියාවක් තිබෙනවා. විශේෂයෙන්ම තද මත පිටත් තියෙන තනතිල්ලක් අපිත් දැක්කා. ඉතින් මම හිතනවා තනකොළ පේන්න නැහැ. ඉතින් ඒකම දඟපන්දු වලට ටිකක් උචිත වේ ටිකක් හවස් වෙනකොට. හවස් වෙද්දී දඟපන්දු යන්නන්ට උචිත වෙනවා වගේම මං හිතනවා කාලගුණය සමගත් ඔට්ටු විය යුතුයි. ඩක්වොත් ලුයිස් පෙරට එන්නට තිබෙන ඉඩකඩක් තියෙනවා. ඒ නිසා සමහර විට මේ සියල්ල ගැන බලලා තමයි කාසිය වාසිය දින්නොත් නායිකාව තීරණය කරන්නේ කුමක් කළ යුතුද කියලා. චමරි අතපත්තු වාසනාවන්ත වේවිද අද කාසියේ වාසිය දිනන්නට? කෝසල කණ්ඩායම් නායිකාවන් සමගින්. Welcome, we are ready for the all-important toss of the third T20I between the visiting Bangladeshi ladies and the Sri Lankan ladies. We have the always smiling match referee with us, Vanessa De Silva, the captain of Sri Lanka, Chamari Atapattu, and the captain of Bangladesh, Nigar Sultana. Well, Chamari will toss the coin. Heads is the call. Well, it is a tails. Chamari, you want it for the third time? Yeah, we are going bat first. So, any particular reason that you want to bat first? Actually, I'm pretty confident about my batting unit, exactly, and the condition is really good for the batting, and today weather also really good, so we choose bat first. Hopefully that you can make those starts into good scores at the end. Definitely, we will try our best. All the very best to you. Thank you. Nigga, third time unlucky. Happy that you want to bowl? I think I need to see the doctor to change my luck, I guess so. But the thing is, yeah, it's a very good track, and then obviously we are looking forward to get early wickets in the power play and obviously restrict them in a good total. Any total that you have in mind to restrict the Sri Lanka? So obviously, the yesterday's game, I think it was a very good track. The spinners get drift there, so I think most probably 100 and 120 below 20. So it will be a great score to chase. Hope to see you back with runs. Inshallah, I'm just looking forward and trying to see all my process and trying to get my all the experience here and see what result will come. Any changes in your side? We have 3 changes. All right, all the very best. Thank you. So the story from the centre is that the Sri Lankan captain has won the toss and they will bat first. තුන්වන වතාවට චමරි අතපත්තු වාසනාවන්ත වෙනවා කාසිය වාසිය තමන් සම්තක කරගන්නට. කෝසලට කියනවා අපේ පිතිකරු අනුපිළිවෙල පිළිබඳව තමුන්ට විශ්වාසයක් තියෙනවා. බැටිං ස්ට්‍රෙන්ත් එක චමරි අතපත්තු කාලගුණෙත් හොඳයි. මේ නිසා බය නැතුව පිත් අතට ගන්නවයි කියලා සේන. ඔයතරම අපි දුටුවා ඊයේ දිනේදී ලකුණු 100යි හඹයන්න තිබුණේ. මම හිතනවා මේවැනි තරගයකදී තීරණාත්මක තරගයක් වුණත් මුලින් පන්දුවර පහර දීලා ලොකු ලකුණු සංඛ්‍යාවක් ලබා ගැනීම තමත් වැදගත්. අර ඔබ කිව්ව ආකාරයෙන් චමරි කිව්ව ආකාරයෙන් විශේෂයෙන්ම පිටිකරන ලයිස්තුව ටෙස්ට් කරන්න හොඳම අවස්ථාවක්, පරීක්ෂා කරන හොඳම අවස්ථාවක්. මොකද අපි ඊළඟට යන්න ඉන්නේ එංගලන්තේ. ඊට පස්සේ නවසීලන්තේ මෙහෙ එනවා. ඉතින් මම හිතන්නේ මේ තරඟ ගැන කතා කරද්දී අපි සුදුසුකම් ලැබුවත් නැතත් ජයග්‍රහණ තමයි වැදගත් වන්නේ. මොකද 2024 බංග්ලාදේශයේ තමයි මේ තරඟාවලිය පැවැත්වෙන්නේ 2020 ලෝක කුසලාන තරඟාවලිය. මම හිතනවා ඒ ගත තීරණය හොඳයි. ලොකු ලකුණු සංඛ්‍යාවක්
ලකුණු 150ක්වත් ලබා ගත යුතුයි. මේ තනතිල්ලේ චමරි ඒ ගැන පෙරමුණ ගත යුතුයි. බංගලදේශ නායිකාවගේ බලාපොරොත්තුව ලකුණු 120ට අඩුවෙන් ශ්‍රී ලංකා පිළ සීමා කරන්නට ඇය කිව්වේ ඒක. ඒ ඇගේ බලාපොරොත්තුව. නමුත් ශ්‍රී ලංකා කණ්ඩායම තමුන්ගේ පිතිකරන දක්ෂතා මනාව පෙන්눔 කරන්නට හොඳ තරගයක් වේවි. එමනම් තත්ත්වය පැහැදිලි කාලගුණය යහපත් කාසී වාසිදිනගත් ශ්‍රී ලංකා කණ්ඩායම පන්දුවට පහර දෙන්නට සූදානම්. මෙතෙන් පටන් අඛණ්ඩව තරගාවලිය අවසානයේ තෙක් රැඳෙන්නට අපි ආරාධනා කරනවා. එමනම් අපි සජීවී විස්තර විචාරයට යොමු වෙමු කෝසල සුරේෂ් වනරාතුළු පිරිවර සමගින්. Thank you, Manjula. Welcome to the SSA. It is a very good afternoon to you. It's bright and sunny so far. Now, this is the Sri Lankan team that is taking part in today's game. They're going with the unchanged 11. We had one change yesterday, Kumari coming into the side, and she bowled reasonably well and kept up to the expectations of the captain. But Chamari Atapattu, that is one person that the Sri Lankans would look forward in getting runs on the board because, mind you, they won the toss and they elected to bat first. So let's take a look now how the Bangladeshi team are laid. According to the captain, they're having 3 changes in today's game. But Haider, that's would be the main batter that Bangladesh would want to look forward to. We saw she got some starts in the 2 previous games. Nika Sultana, the captain, she failed in the second, but we all know how she's capable of using the bat. Alam comes into the side. She is the lanky fast bowler that Bangladesh had in the ODIs. So they were looking forward to see how Alam bowls on this track. And let's see whether Bangladeshi bowlers can restrict the Sri Lankans to somewhere around 120 as what Nika Sultana said. Let's say a very good afternoon to Paulinus. Good afternoon, Suresh. Definitely, it's going to be a very good game because both the teams have one game each and the umpires are taking the field. The umpires, on-field umpires today is Pragit Rambukwala and Tedurun De Silva. So, Sri Lanka won the first Bangladesh won the first T20 international by 6 wickets and Sri Lanka came back strongly to win the second game by 7 wickets. So, this game is going to be pretty interesting, isn't it? It's going to be an interesting battle because the winner takes it all. And mind you, this series win helps Sri Lanka to on the rankings of where they end up, especially going forward for the next T20 World Cup in Bangladesh in 2024. This is Deduni, one of the on-field umpires. It's always nice, isn't it, Polly, to see a mixture of genders out there in the centre, especially in the women's game. Hopefully that will come back into the come into the men's game in the near future as well. We're seeing a lot of female umpires around the world now, and that's something interesting to see. This is Tedurun De Silva. She played for Sri Lanka in her heydays, and obviously vast experience in has been there for quite a while out there in the centre as well. She's standing for the 5th one-day international and a carrier. That's a good one. That's Pragit Rambukwala standing the 6th women's T20 international. So these are the 2 on-field umpires today. Pragit, though it's his 6th T20 women's game, Polly, he's got lots of experience. So here go, Chamari Atapattu. We all know what she is capable of. She's in at number 1. She's held that position for many years for Sri Lanka. And hopefully, she's got starts in both games. She will definitely want to... so this is how her stats rate. Look at that. Look at those matches. Over 100 matches. The average is around the 20s. But that strike rate, that's what she's excellent in. Over 2,300 runs. We all know what Chamari Atapattu can do. She has a high score of 113, so it's century to his name too, to her name. Well, we were talking about the umpires. The TV umpire is Ravindra Vimalathuri, the 4th umpire being Nimal Pereira, and the match referee, Nimali Pereira, and the match referee is Vanessa De Silva. So Alam, she comes in for the first time in this series, but she's got experience, 78 matches to her credit, and over 57 wickets. So that's something that the Sri Lankans do. Here's the first delivery. And Atapattu straight away into the front foot stride to try and drive it through. But I'm telling you, that is a good start-up delivery. It's definitely, she went outside the off-stump, tried to drive it, missed it completely. Chamari Atapattu. Sri Lanka definitely depending a lot on her. She's been among the runs. She's been the leading run scorer. There you see the replay on that.
Very good delivery indeed, no doubt, as Kosala said. That's the second delivery again. This time hit firmly between cover and extra. That's going into the boundary for 4. So 4 more rounds. 4-2. Chamariyatapattu takes off the mark, and the Sri Lankan total to 4. So what a start. What a start for Chamariyatapattu. See what she's been doing in this series so far. Just a fraction outside the off stump. The length was good, and Chamariyatapattu pierced the gap very well. Look, just not afraid to hit it up in the air, slightly uppish, but she knows exactly where her fielders are. That's her style of play. Definitely want to hit the ball hard as possible. That's the next delivery, pitched up again. Chamariyatapattu pushes it on the offside. No run there. Good comeback delivery from Alam. So Sri Lanka. Now this is Vishmi Gunaratna. Now to me, she's also a basher. She likes to get on with the game from the word go. Early in her days, the strike rate needs to improve. It's somewhere around the 80s. It's good from Alam. Pushing Atapattu on the back foot that occasion. Except for that delivery that was over pitch, I thought Alam has bowled in good areas in this over, Polly. Yes, definitely. Kosala, we were talking about Vishmi Gunaratna. I think Vishmi Gunaratna's role will be to rotate the strike and give Chamari more in the strike. There you go. Those are two men that we need to be talking about. Waving the Sri Lankan and the Bangladeshi flags. They've been there throughout the series. It's another good delivery to mark the end of one more delivery more to go. 4 runs still on the board in this over. Boundary coming off the bat of Chamariyatapattu. Four dot deliveries. Jahanara Alam. Short and cut away too firmly, but straight down to deep extra cover. But Chamariyatapattu manages to get a single, takes the Sri Lankan score on to 5 for no loss after the end of the first over. Few all-rounders in that Sri Lankan side. Oshadi Rana Singha, Kavya Kavindi, she was the player of the match yesterday. Karana Veera, Sugandhi Kumari and Prabodhini, the bowlers in the side. Left arm, Atta, left arm over, left arm over. So Akhtar comes into the attack. She's playing her first game, I suppose. Akhtar Nagal Gala. So spin from this end, Polly. Got a slip in place. So most probably she will be bowling some off spin, taking it away from the left-hander. Oh, she's left arm. She bowls left arm orthodox. For one time I thought she was going to bowl right arm off spin the way she settled herself in, Polly. It's a left arm orthodox bowler. I think it's a good move, Kosala, to try a spinner from this end.
especially with Sam Riaspat, who needs a little bit of pace off the wicket there. You see these spectators watching this game. It's going to be nice to see a lot of participation among the spectators to come and see these women's cricket. Giving encouragement. So let's see what Vishmi Gunratna has in mind. She's not had the best of games so far. No, Akhtar not afraid to give it air. Look at the loop she's getting. Very slow through the air. That might be the ploy on this surface poly. It will start to grip, it will start to turn. Let's take a look at that again. There you go. Giving it a little loop. Inviting the batsman to come and play on the front foot. Definitely, that's a good bit of thinking. Tossing it up wide on that occasion. Akhtar inviting the batsman to drive. Vishmi Gunaratne always looking for that drive. This time short outside the off stump, but he cuts it straight to the extra cover fielder. Now, if we get a look at that ball again, if we can have another look at that. Did you see the deviations that she got, the drift that she was getting outside the... Let's take a look at, there you go, that's what I'm talking about. That's the drift that she was getting away. That's going to be something very important as the game goes on. Well, I thought that was a natural left arm movement in here. Yeah. But it's a natural move. That's what I was mentioning, the drift, that it comes in, sets on the surface and then goes away. That's the perfect left armer's delivery that you're looking for. Once again a good delivery, but driven firmly down towards deep mid-on. Vishmi Gunaratne gets a single. So end of over number 2, it's 7 for no loss. Alam will start her second over. She's going over the wicket now from the Torrington end, or the Vidya Mawatha end that you could call it now. Nice easy action, isn't it, Polly? Perfect, nice smooth run up. Look at the arms movement, the way the left arm overtakes the right arm, and then at the point of delivery getting high up on the left foot. Perfect fast bowler's action. It's definitely a lovely action to watch. Janara Alam. There you see the run up, what Khosla was talking about. Nicely worked away on the onside by Vishmi Gunaratne. Gets a single. That single, Sri Lanka total moves on to 8. This is what we were talking about. Just see the start up, and look at that. Look at those hands go one after the other, like a perfect athlete running, bringing that ref. Look at that. Look at that high arm action. The release point. Very nice to see. And if you are a youngster watching, learn from that. Definitely, she's trying to hit the deck hard, bending her back. It's another good delivery. Ollie, it takes me way back into the 80s. Dennis Lilly used to run in like that. Exactly, that's what I was thinking. I was about to tell you. Dennis Lilly.
a copy of Dennis Lally like. But a well spread out field for Chamariatapattu. That was expected. The slip now goes out. The ring of fielders on the off and on. But Chamariatapattu slashes hard, gets an outside edge. That will go down to the boundary for 4. Sri Lanka will take it. Atapattu will take it. Nevertheless, it's a boundary to Sri Lanka. Well, that boundary takes the score on to 12. You see the replay on that. Outside the off stump, pitched and firmly driven by Atapattu. Took the outside edge. Went through the vacant slip area into the boundary. Valuable runs for Sri Lanka. Well, they say if you swing hard, if you swing, swing hard. And that's exactly what Chamariatapattu was doing. Because the slip was out, so the danger was very limited. Sri Lanka 12 for none. Second boundary to Atapattu. She's on double figures. She's on 10. Good comeback delivery from Alam on that occasion. Something that we have seen from both these teams has been the fielding. The fielding has been in patches, Polly. They've held on to a few good catches. They've dropped some sitters. The ground fielding has been okay in some occasions, bad on some occasions. These are little things that have happened during the two previous games. Both the coaches were saying that if they had fielded better, it would have been a very different result. And even the captains were saying that. Yes, definitely. Their fielding needs to be improved. And the coaches are working very hard on it. It's again firmly driven, and this time between mid-off and the extra cover fielder. That's gone into the boundary for 4. 4 more runs to Atapattu. Takes the Sri Lankan score on to 16. And Atapattu moves on to 14. Take a look at that again. You just can't afford to give that length to Chamariatapattu. She loves to play on the front foot, and she likes to drive on the up, and that's exactly what she does. Look at where she plants that right foot, gets it, opens up, and then hammers it through the infield. Perfectly executed. Third boundary to Atapattu, third boundary to Sri Lanka. 3 overs come to an end. Sri Lanka are 16 for 9. Batter. Right arm over. Bowling with cap. Okay, bowling with cap. Number 2. Changing the bowling, Rabia Khan. Now, she had excellent figures yesterday and the game before that. This time Vishmi goes aerial, and it's down the throat of Fahima Khatun. And Sri Lanka lose their first with a poor stroke from Vishmi Gunaratne. Totally uncalled for. Well, she wanted to hit it over the top, but didn't get hold of it properly. And there was a fielder down there. There you see the replay on that. There you see hitting it over the top. But there was a fielder well placed down there. A deep mid-on into hands. Fahima Khatun, the fielder. So there you go. Vishmi Gunaratne gone for 2. It's 16 for 1. Now Harshita Samar Vikrama is in at number 3. She had a decent outing yesterday. And she's been among the runs in the first game as well. There you go. 40 games. Strike rate is good. Average needs to improve a little bit. But over 700 runs, she's got some experience. 350s. She's been quite consistent in the last few games, Kosala. Getting some runs for Sri Lanka. But mostly I'm very impressed with this Khan who's been bowling for Bangladesh. She's been very good in both games. If I'm not mistaken, she had 11 for 1 or something yesterday in her 4 overs. Slip in place now
for the new batter. That's good. You see that Nigar is attacking. Because Khan doesn't spin the ball much, though she rolls the wrist. She mostly pushes it through the air. It's more of a open palmed leg spin that she bowls. Just take a look at that again. Tossed up. Driven. They'll get a single. But if you look how Khan delivers that ball, it's more of a, not the conventional type of a wrist spinner who rolls his or her wrist around. There you go. That's the dismissal. Head up in the air. Cardinal mistake from Vishwagunaratne. There you go. That's what I was indicating. The head going up, not getting underneath the ball. Rabia Khan being a right arm leg spinner, it's not easy to bowl with a new ball. A leg spinner. And also that's the reason why, Polly, you can see the method that she is using. She's using the more drift method. She's not trying to spin it. She's giving an open palm to the batter, rather than the fingers coming right around. If you watch her very closely, there you go again, you see, tossed up. This time it's Atapattu driving. No, it's Samar Vikrama rather. And she opens the mark with the boundary. She got a single earlier, now she's on 5. Taking the Sri Lankan score on to 22. On that occasion, now that's what happened. Now that's beautifully played through the covers. It is the new ball. You see, it really slips out of Khan's hand rather than she releasing it. Yes, it's very difficult to control a leg spin with the new ball. Of course, a lot of hard work has to be done, and she'll be doing it. That's a good delivery. So that's the end of over number 4. It's 22 for 1 Sri Lanka. Now this is the Bangladeshi 11 that's playing today. Ritumori, all-rounder. Rabia Khan is also one of the all-rounders. So those are the only 2 all-rounders that are indicated. But Nigar Sultana, that's the name that had. Mostari has got starts. Haida has got starts. So they will be the batsmen that, or rather the batters that Bangladesh will be looking at. So changing the bowling. It's spin now from both ends. Akhtar comes back into the attack. It's a left arm spin. Oh, an outside edge. No slip in place. That one didn't turn, went on with the arm, just pulled back in. And the batsman will come back for 2. Good ball, good ball. But I thought that was very well bowled. Let's have a look at that again, Polly. Now, Chamari Atapattu was playing for the turn. When that one didn't turn, it went on with the arm, found the outside edge. Luckily, there was no slip in place. That was definitely a good delivery from Akhtar. And this time, put away nicely by Chamari Atapattu. That's gone over the rope. What a reply. What a reply from Chamari Atapattu. Tossed up, given air. The line was just a fraction straighter. And Atapattu launches over mid-wicket for 6. You see that? A beautiful shot. Well timed, well played right over the mid-wicket area. If you look at Atapattu's career, the next one, driven, but no run. If you look at Atapattu's innings for many, many years, that's one of her favourite shots, going over mid-wicket, over cow corner. Atapattu has got a decent start, 23 coming off 15 deliveries. That's again, this time put away over square leg. That's gone for 6. You can't err with Chamari Atapattu. If you need to be more off stump line-ish. The moment it hits that middle and off, and the ball turning into you, with this pace, Chamari Atapattu is going to murder you. Second 6 of the over. This is a good over for Sri Lanka. Just what they wanted in the power play. Now Chamari Atapattu needs to continue in this manner. She's got starts in both games.
and she's thrown it away. Well, let's see whether she can take it to the big stage, take it to the deep end of this Sri Lankan innings. That time a quicker delivery by Akhtar. Atabatu watches it very carefully. That's exactly what she got to do at this stage. She got a good start. 36 on the board for Sri Lanka. Atabatu on 29. Again outside the off time, lets it go to the wicket keeper. So it's 5 gone, 36 for 1 Sri Lanka. රස්සාර සටහන ශ්‍රී ලංකා කණ්ඩායමේ විශේෂම SCC ක්‍රීඩා පිටියේ සිට තීරණාත්මක තරගය සමගින් ජාතික රූපවාහිනිය අයි නාලිකා සමගින් ක්‍රීඩාවේ පෙරමුණේ සිට නාලිකාව ඒකම දැන් ශ්‍රී ලංකාව 36යි කඩළු එකයි අපි දැන් මේ මංජුල විශේෂයෙන්ම පවර් ප්ලේ අවසන් පන්දුවාරය ඊට වශයෙන්ම මම බංග්ලාදේශ කණ්ඩායමට හොඳ පිළිතුරක් ලබා දෙන්නට පළමු විකට්ටුව බෙද වැටුණත් පවර් ප්ලේ අවස්ථාවේදී චමරි අතපත් ක්‍රියාත්මක වුණා ඒකුත් අවසන් පන්දුවාරයේදී 6 පහර දිත්තයක් එල්ල කරමින් තාමත් හොඳින් ඉක්මන් ලකුණක් වෙනුවෙන් දෙව යනවා. මතන මේ තමයි කළ යුතු කාරණාව ප්‍රහාරය වගේම මේ ලකුණු කෙටි ලකුණු ලබා ගැනීමෙන් අන්තයන් හෝමාරු කර ගැනීම. සමර වික්‍රම ඉතමත් හොඳින් මේ කාරණාවට අවතීන බී තිබෙනවා. අනිවාර්යයෙන්ම මංජුල අපි හැමදාමත් කියන්නේ ඕනම තරගයකදී ස්ට්‍රයික් එක නැත්නම් පන්දුර පහර දීමේ අවස්ථාව මාරු කරගන්න පිටිකරුවන් හෝ පිටිකාරයා. හොඳ පන්දුවක් සේනේවර. තාමත් හොඳින් පිටිකරුවාට අසීරු අන්තයේ විශේෂම චමරි අතපත් වගේ කෙනෙකුට අපි ඉක්ුත් අවසන් පන්දුවාරයේදී දුටුවා. කල් වේලා දුන්නොත් ඉඩකඩ දුන්නොත් ප්‍රහාරය කොහොමද ක්‍රියාත්මක වන්නේ? අනිවාර්යයෙන්ම පන්දුව නතරවන්නේ කෙලිම හතරේ සීමාව එහා හරි හතරේ සීමාව පහු කරලා හරි අපි විශේෂයෙන්ම චමරි අතපත්තු ශ්‍රී ලංකා ගණ්ඩායමේ නායිකාව ලකුණු අතර සිටින ක්‍රීඩිකාවක්. ඉතින් ඇය තමයි දැන් ඉලක්කය වී තිබෙන්නේ බංග්ලාදේශ පන්දු යවන්නයන්ගේ. පෙර පරිදිමයි විශේෂයෙන්ම ෂොට් මිඩ් විකට් කලාපයට පන්දුව තල්ලු කරමින් ලකුණු වෙනුවෙන් දිව යනවා. ඉතා හොඳ පන්දුවාරයක් කියන්නට පිළිවන් ප්‍රහාරයට ලකුණයින් අනතුරුව මේ පවර් ප්ලේ අවසන් පන්දුවාරයේ මේ පන්දු පහ තුලදී තවමත් ලකුණු 3ක් පමණයි ලබා දී තිබෙන්නේ. චමරි අතපත්තු පන්දු 20කදී ලකුණු 30ක්. මේ අවසන් පන්දුව පවර් ප්ලේ. රබේකන් යවන අවසන් පන්දුව ඒකම පවර් ප්ලේ කොටස නිමයි. ලකුණු 40ක් හැටියට සටහන් වී තිබෙනවා සම්බන්ධතාවය පළමු කඩුල්ල එහෙම නැත්නම් අපි විශේෂයෙන්ම කඩ එක කඩුල්ලක් දෙවි පවර් ප්ලේ කොටසේ දැන් පන්දුවර 6 ලකුණු 40යි කඩුළු 1යි ශ්‍රී ලංකාව. පන්දුවර 6යි ලකුණු 40යි එක් කඩුල්ලයි. දැවී ගිය ක්‍රීඩිකාව විශ්මි ගුණරත්න ලකුණු 2කට ඇය දැවී ගියේ. පන්දුවේ වෙනසක් සිදු කරනවා. දිකුත් අවස්ථාවේදී ප්‍රහාරයට ලක්වීමෙන් අනතුරුව පවර් ප්ලේ කොටස නිමයි ඒ සන් කිරීම. පරිස්සම් කරලා බෝල් කරනවා කියලා කිනේ. ඔව්. ඒ තමයි සංඥාව. දෙවන පවර් ප්ලේ කොටසේ ආරම්භය ප්‍රථම පවර් ප්ලේ කොටසේ නිමාව. ඉතින් විශේෂයෙන්ම අපි දන්නවා මේ කාන්තා තරඟවල පවර් ප්ලේ කොටස් දෙකක් පමණයි තිබෙන්නේ. ඕවර් 50 තරඟවලත් තිබෙන කොටස් දෙකයි. 20 තරඟවලත් තිබෙන පවර් ප්ලේ කොටස් දෙකයි. මේ නහිද අක්ත තරග 64යි කඩුළු 73යි. හොඳම පන්දුවේම කඩුළු 5ක් දවාගෙන ලකුණු 12කට. පායින දෙසින් පන්දුව එපිටට තග කැවෙන්නේ පහසුවෙන්ම වයිට් පන්දුවක් බවට තීරණය. අතිරේක ලකුණක් අතිරේක පන්දුවක් සමගින් තමයි ආරම්භ කළේ. පායින පැත්තට ගිය නිසා හානියක් නැහැ විශේෂයෙන්ම ස්වීප් පහරක් කියලා කරන්න. මොකද පන්දුව එන මාවත තෝරා බේරා ගැනීම වැදගත් ස්වීප් පහර එල්ල කිරීමේදී. පහසුවෙන්ම චමරට හැකියාව තිබෙනවා මේ ලකුණ ලබන්නට.
ලකුණු 42යි. ශිවසේන දැන් ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමේ පුනරූපණය අපි ඉක්ුත් අවස්ථාවේදී දුටුවේ. පහසුවෙන්ම ඉපිලෙන පන්දුවට තමයි චමරි මේ පහරට යන්නේ. හානියක් නැහැ. දඟපන්දයවන්නේකට පසුපාදයේ ක්‍රීඩකම තරමක් අවදානම්. නමුත් චමරි වැනි ක්‍රීඩකවට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හොඳ පන්දුවක් කෙවර ගුවනට මුසු කරා පන්දුව. මෙතෙක් යවපු පන්දුත් එක්ක බලද්දී දැන් තමයි අර නිවැරදි රිද්මය හඳුනාගෙන තියෙන්නේ. නැහි දක්තා වමතින් දඟපන්දයන් ඉතාමත් හොඳ පන්දුවක් අවසරේ සම්පූර්ණයෙන්ම පිටිකාරිය පරාජයට පත් වෙනවා. ස්ටම්ප් කිරීමට හසු කරගත්තත් දෙවියමක් නැහැ. ඉක්මන් ලකුණක් වෙනුවෙන් යනවාද නැද්ද කියන දෙගිඩියාවේ තිබුණේ. නමුත් ලකුණක් වෙනුවෙන් යන්නට නැහැ ඉඩකඩ. පොදින් කිසියම් විදියකින් පාලනයකට නතු කරගන්නට උත්සාහ කරන ආකාරයක් අපි දකිනවා. තාමත් ලකුණු 42 තිබෙන්නේ මුල් ලකුණු සංඛ්‍යාව. අපි පවර් ප්ලේ කොටස් ගැන කතා කිරීමේදී විශේෂයෙන්ම කාන්තා තරඟවල පවර් ප්ලේ කොටස් දෙකයි ඕවර් 50 තරඟවලත් තිබෙන්නේ කොටස් දෙකයි. එහිදී පළවෙනි පන්දුවර සිට 10 වෙනි පන්දුවර දක්වා ඕවර් 50 තරඟවල ප්‍රථම පවර් ප්ලේ කොටස යාර 25 සීමාවෙන් අපිට දෙන්නේ පමණ රඳවන්න හැකියාව තිබෙන්නේ අවශ්‍ය නම් පන්දු රකින්න කණ්ඩායමේ නායකවට පන්දු රැකීම සඳහා. ඒකම ඕවර් ඉහළින්ම පන්දු එල්ලවන්නේ උඩ පන්දුවක් හැටියට රැගෙනීමට ආසන්නයි යනව චමරි අතපත්තුගේ ශ්‍රී ලංකා නායිකාගේ ඉනිම ලකුණු 32කට සීමා වෙනවා. ඉතින් තරමක් අවදානම් පහරක්. මංජුල අපි කතා වුණා මේ චමරි මම දැන් සේනට මතකයට එන්නට ඇති ඉතාමත් අසීරු කොටස චමරි නිර්මාණය කරනවා. එතනින් එහාට මේ චමරිගේ ප්‍රියතම පහරට මිඩ් විකට් හරහා පන්දුවට ඉහළින් යොමු කරන්න උත්සාහ කරේ. නමුත් කල් මැනීම අසාර්ථකයි. ප්‍රතිඵලය බවට පරිවර්තනය වන්නේ බොහොම පහසු උඩ පන්දුවක් බවට පරිවර්තනය වීම. දැස් රඳවාගෙන සිටියා සම්පූර්ණයෙන්ම පන්දුව කෙරෙහිම. ඒ නිසා හානියක් නැහැ. චමරි අතපත්තු හොඳ ඉනිමක් පන්දු 23කදී ලකුණු 32ක් වාර්තා කරන්නට සමත් වුණා. පන්දුව රැකගත් ක්‍රීඩිකාව හක් දැනගත්තා මේ තමයි කඩුල්ල. මෙන්න අනුෂ්කා සංජීවනී අංක 4 පිටිකාරිය ශ්‍රී ලංකා කණ්ඩායමේ කාන්තා කණ්ඩායමේ. ඉතින් චමරගේ කඩුල්ල දවාගත්තා කියන්නේ මම දැන් ඉනිමේ භාගයක් දවාගත්තා වගේ තමයි වුන් සතුටුනේ. නියත වශයෙන්ම වුන් දන්නවා ඒ කඩුල්ලේ වටිනාකම. මේ අනුෂ්කා සංජීවනී දකුණත් පිටිකාරණිය තරඟ 54කදී ඉනිම 49කදී නොදවීම් 12ක් ලකුණු 491ක් ඉහළම ලකුණු සංඛ්‍යාව ලකුණු 61ක් සාමාන්‍ය 13.27ක් ප්‍රහාරක වේගය 82.93ක් අර්ධ ශතක එකක් තමුන්ගේ මේ තරඟ දිවිය තුල වාර්තා කරන්නට ඇය සමත්ව තිබෙනවා. මේ චමරි අතපත්තුගේ දැවී යාම ඒ කල් මැනීම පිළිබඳව ප්‍රශ්නය තිබුණේ. පිට අග්‍රයේ වැදුණු පන්දුව තමයි තනි ගුවනට මුසු වුණේ. ඒ පහර එල්ල කරන තිබුණේ මිඩ් ඔන් දෙසින් නැත ලොන් ඔන් දෙසින් බිම දිගේ. ඉතින් නමුත් ස්වීප් පහර උස්සද්දට ආසන්න අවස්ථාවක් කිසියකට හානියක් නැහැ. පන්දුවර 7ක් නෙමෙයි ලකුණු 44යි කඩලු 2යි ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම. අපි කතා කරමින් සිටියේ මංජුල මේ පවර් ප්ලේ කොටස් පිළිබඳව ඔබට අපේ පාසල් දරුවන් දැනුවත් කරන්න. මේ ශ්‍රී ලංකා කණ්ඩායම 44යි කඩලු 2යි හර්ෂිතා සමරවික්‍රම ලකුණු 8ක් සංජීවනී එක ලකුණක් ලබා ගන්න දෙවි ක්‍රීඩා කරනවා. කඩලු 2 එක බැගින් අප්තා සහකාන් දවාගෙන තිබෙනවා. ඉතින් අපි දෙවන පවර් ප්ලේ කොටසේදී ඕවර් 50 තරඟයේදී යාර 25 සීමාවෙන් ඉබිට රඳවන්න පුළුවන් ක්‍රීඩිකාවන් 4ක් පමණයි. මෙන්න දුවද්දි දෙවියමට ළඟා කර තිබූ අවස්ථාවන කඩුල්ලේ වැදුනා නම් නියත වශයෙන්ම ඉනිම නිමා වෙනවා. තුන්වන කඩුල්ල දැවී යනවා. නමුත් පන්දුව රැකගෙන එල්ල කරන්නට තිබුණා. ඒ අවස්ථාවේදීත් ආසන්න අවස්ථාවක් වෙනවා එන. ආසන්න අවස්ථාව ශ්‍රී ලංකා කණ්ඩායමට හැකියාව තිබෙනවා. තවදුරටත් තුන්වන කඩුල්ල ආරක්ෂා කර ගන්නට. ඒ දවා ගත්තා නම් බංග්ලාදේශය සෑහෙන දුරකට තරගයට අවතීර්ණ වෙනවා. අද තරගේ තවත් ආසන්න දුරල පන්දු රැකීමක් එකම අද තරගේ විනිස්සුරුවරියන් හැටියට විනිස්සුරුවරිය හැටියට කතු ගන්නේ දේදුනෝ ඩි සිල්වා පිටියේ විනිස්සුරුව ප්‍රගීත් රඹුක්කල සමගින් එකම
රූපවාහිනී විනිසුරු හැටියට ශ්‍රී ලංකාවේ ICC පැනලය නියෝජනය කරන රවීන්ද්‍ර විමලසිරි පොලිස් පරීක්ෂකවරයෙක් අපි හැබැයි ඉන්නේ. ඒකම හතරවෙනි විනිශ්චයකාරවරිය හැටියට නිමාලි පෙරේරා. ඒ සමගින්ම තරඟ තීරකවරිය හැටියට කටයුතු කරන්නේ වෙනිසා ඩි සිල්වා. මේ අවසන් කඩුල දැවී යාම චම්බරී අතපත්තුගේ ඇය සුපුරුදු පහරට ඇයට ප්‍රියතම සහ ඇයගේ ප්‍රබලත්වයේ තිබෙන පහරට යන්නේ. නමුත් අවාසනාව ඇය කෙරෙහි වුණා. මායි සේනා ඒකුත් අවස්ථාවකදී කතා කර හිටියේ චම්බරී. උද පන්දුවක් ආරක්ෂිතව පන්දුව පිළිගන්නේ පොඩි හදිස්සියක්. තවමත් මේ තැම්පත් වීමක් දක්නට ලැබෙන්නේ නැහැ සේන. විගසම මේ ක්‍රීඩිකාවන් දෙදෙනා අතරේ අන්‍යෝන්‍ය සම්බන්ධතාවයේ විශ්වාසය පිළිබඳව කිසියම් සැක සංකාවක් මතුවෙනවා. දැන් දල වේගය 6කට ආසන්න මට්ටමට අඩු වෙනවා. ඉක්ුත් අවස්ථාවේදී 6.84 6.54 මේ ආදී වශයෙන් පවර් ප්ලේ නිමාවට පත්වීම සහ කඩුළු බිඳ වැටීමත් එක්ක දල වේගය කෙමෙන් පහත වැටෙන ආකාරයක් දකින්නට පිළිවන්. ඇතරම මේ පිටිකාරණයන් දෙදෙනා උත්සාහ කරන හැම පන්දුවකටම ලකුණක් ලබාගෙන ලකුණු පූර්ව ක්‍රියාත්මක කරන්නට ඒ තමයි කළ යුත්තේ. නමුත් අවදානම් ලකුණු ලබා ගැනීම එතරම් සුබදායක නැහැ. මොකද දැන් කඩලු දෙකක් දැවි ගොස් තිබෙන අවස්ථාව පන්දුවර 10ක් යනතුරු මේ දෙදෙනා ක්‍රීඩා පිටියේ සිටිය යුතුයි ශ්‍රී ලංකා ගණනාවට වාසිදායක තත්ත්වයක් ගන්නට නම්. පිටින් සෑහෙන පිටින් පන්දුව පත් කරන්නේ ලොකු දග කැවීමක් දක්නට ලැබුණේ නැහැ. පන්දුව කෙසේ නමුත් ලකුණක් නැහැ. ලකුණු දෙකක් පමණයි මේ පන්දුවාරේදී. තමත් හොඳින් විශේෂයෙන්ම තුන්වන පන්දුවාරේ නිමා කරන්නේ තුන්වන පන්දුවාරේ යවන්නේ අත්තා. ඊටමත් හොඳින් ලකුණු 18ක් පමණයි ලබා දී තිබෙන්නේ. පාලනයකින් යුතුව පන්දු යවන ආකාරය දකින්නට පිළිවන්. දග කැවෙන්නේ විකට් තුලට කල්තියාමය දුටුවා. ඒ නිසාම පසුපාදයට යමින් පන්දු ආරක්ෂිතව පිළිගත්තේ. පන්දුවාරයේ අවසන් පන්දුවාර 8ක් නිමයි ලකුණු 46යි කඩලු 2යි. ඒකම මංජුල අපි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ කාන්තා ක්‍රිකට් ඉහළ තත්ත්වයට ගෙනෙන්න වෙන චමරි ලබාගත් ලකුණු ලබාගත් ආකාරය චමරි ට්‍රයි පහරවල් එකම පිත්තේ කෙලවරේ වැඩි ටර්ඩ්මෑන් දෙසින් අවදානම් පහරවල් එකම ස්වීප් පහරවල් සමගින්ම පුල් පහරවල් එල්ල කිරීමේදී හැම විටම ඔබ කිව්ව ආකාරයෙන් සුපුරුදු පහරට යන්නේ දන්න නම තමයි පහර එල්ල කරන්නේ. මෙන්න කල්මැනීම අසාර්ථක අවස්ථාව දැවී ගිය උඩ පන්දුව. අපි විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය කාන්තා ක්‍රිකට් ඉහළට ගෙනියන්නට පාසල් මට්ටමේ සිට එකම පාසල් ක්‍රීඩිකාවන් ඉදිරියට ගෙන යන්නට එකම තරුණ ක්‍රීඩිකාවන් ඉදිරියට ගෙන යන්නට නැත්නම් යූත් ලේඩීස් ක්‍රිකට් හඳුන්වා දී තිබෙන එක වයස අවුරුදු 23න් පහළ ක්‍රිකට් තරඟාවලියක් පවත්වන එකම නැෂනල් සුපර් ලීග් තරඟාවලියකුත් සංවිධානය කරලා තිබෙනවා. ඉතින් ඒ ඕවර් 50 සහ ඕවර් 20 හැටියට වෙන් කරලා තිබෙනවා. ඉතින් මම හිතනවා මේ රෝමේෂ් රත්නායක ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම ප්‍රධාන පුහුණුකරු විශේෂයෙන්ම මේ දිනවල පැවැත්වෙන අපි මුලින් කිව්ව ආකාරයෙන් වයස අවුරුදු 23න් පහළ දිස්ත්‍රික් 25ම ආවරණය වන ශ්‍රී ලංකාවේ කාන්තා ක්‍රිකට් තරඟාවලිය ඉල්ලීමක් කරන අවස්ථාවේදී ප්‍රබල ලෙසින් ප්‍රගීත් රමුක්කල්ලගේ පුළුවන් වුණා නම් මම හිතන්නේ මේ පන්දු ක්‍රීඩිකාව දුවගෙන කියලා ඇඟිල්ල උස්සනවා. තරම් ප්‍රබල ඉල්ලීමක්. ඒතරම් විශ්වාසයක් තිබුණා සේන හේතුව පන්දුව දඟ කැවෙනවා විකට්ටුව තුලට. හොඳ තීරණයක්. පිටින් පන්දුව පාදයේ වදින්නේ. ඒ තමයි ප්‍රගීත් රමුක්කල්ල තීරණය කරේ නොදුණු ක්‍රීඩිකාවක් හැටියට. මොකද අපි දන්නවා 36 වෙනි නීතිය උල්ලංඝනය කිරීමේදී ප්‍රශ්න 5ක් මනෝමයෙන් මිනිසුරු සපයාගත යුතු පිළිතුරු. ඒ ප්‍රශ්න 5ටම ඔව් ගියා යනවා නම් තමයි ඇඟිල්ල ඉස්සෙන්නේ. නමුත් මෙතනදී අපි දැක්කා පන්දුව නීති අනුකූල පහරක් එල්ල කරා නම් පන්දුව පාදයේ හෝ ශරීරයේ ස්පර්ශ වෙද්දී අඟල් 9 කඩොළු 3 පරතර අතර වැඩි යුතුයි. ඉතින් ඒක උනේ නෑ එහෙම. ඒ උනේ ඔෆ් ස්ටම්ප් එකට එළියෙන් හොඳ තීරණයක් ප්‍රගීත් රමුක්කල්ලගේ. ශනිකව පියවි ඇසින් ඒ තීරණය ලබා දිය යුතුයි. මේ තමයි විශේෂත්වය. ලකුණු 48යි කඩලු 2යි 9 වන පන්දුවාරේ රැඳෙන්නේ. සමර වික්‍රම ලකුණු 10යි ඉවසිලිවන්ත ඉනිමක් අවශ්‍යයි. ඇගෙන් පන්දු 14කදී කොරන බුෂ් කරන පන්දුවේ ඩ්‍රයිව් පහරක් යන්නේ.
හොඳ උත්සාහයක් දරන නමුත් සාර්ථක නැහැ පන්දුව නතර කරගන්නට. හතරේ සීමාව දක්වා පන්දුව ඇදෙද්දී ක්‍රීඩිකාවන් දෙදෙනෙක් ඒ පිටුපස තිදෙනෙක් ඉතාමත් හොඳින් අවසන් මොහොතේදී පන්දුව නතර කරගත්තා. නමුත් හැකිසේ රිසිසේ තමුන්ට දිව යාමේ ඉඩකඩින් ලකුණු වාර්තා කරන්නට සමත් වෙනවා. ලකුණු 3ක් ලබන්නට සමත්. එක ලකුණක් කපා හැරියා. මේ එක ලකුණ පවා වැදගත් වෙනවා තරගයේ අවසානයේ කියවෙන විදිය. මොකද පළමුණු 20 තරගයේදී අපි දුටුවා කොතරම් තියුණු අවසානයක්ද තිබුණේ කියා. මේ නිකුත් අවස්ථාව. තා හොඳ ඩ්‍රයිව් පහරක්. විශේෂයෙන්ම හිඩස තෝරා බේරා ගනිමින් එල්ල කරපු පහරක්. නමුත් එකෙල්ලේ නතර කර ගැනීමේ තාක්ෂණය පිළිබඳව පවණයි ගැටලුව තිබ්බේ. නමුත් තමුන් අතින් සිදු අත්වැරද්ද ඇය නිවැරදි කළා. එකම රූපවාහිනී විනිසුරු රවින්ද්‍ර මුලසිරේ රන්ස් කියා පැහැදිලිවම ඒ සටහන් ලබා දුන්නා පිටියේ සිටින විනිසුරු ප්‍රගීත් රමුකරණ. ඒ තමයි විශේෂ මේ කණ්ඩායම හැඟීම සම්බන්ධතාවය විනිසුරුවන්ගේ විනිසුරුවන් කියන්නේ එක කණ්ඩායමක්. මොකද කණ්ඩායම් තුනක් ඉන්නවා මේ තරගය පවත්වද්දී. පන්දුර පහර දෙන කණ්ඩායම, පන්දුර අගින කණ්ඩායම, එක විනිසුරුවන්ගේ කණ්ඩායම. සංජීවනී ලකුණු 4ක්, හර්ෂිතා ලකුණු 13ක්. ලකුණු 52යි ශ්‍රී ලංකා කණ්ඩායම. ස්ලිප් ක්‍රීඩිකාවක් නෑ රඳවා ඒ නිසා කල්යල් බලමින් පන්දුව ස්ථානගත කරනවා. පැහැදිලි ලෙසම ශ්‍රී ලංකා කණ්ඩායමට අත්‍යවශ්‍ය කරන මොහොතක ලකුණු 4ක් ලැබුණා කියන්නට පිළිවන්. ඒ අනුව නවවන පන්දුවාරේ නිමාව දකිද්දී ලකුණු 56යි කඩලු 2යි. හර්ෂිතා සමරවික්‍රමට ලකුණු 17යි. සංජීවනිට ලකුණු 4යි. මෙන්න ප්‍රස්ථාර සටහන විශේෂයෙන්ම පවර් ප්ලේ කොටස් තමයි රතු පැහැති ස්තම්භ සටහන් නීති තිබෙන්නේ. එහිදී පවර් ප්ලේ කොටස් පන්දුවාර 6ක් තිබෙනවා. ඒ පන්දුවාර 6 තුලදී තරම්ම පළදායි පන්දුවාර අපිට දක්නන්න නැහැ. ඒ කියන්නේ පස්වෙනි පන්දුවාරේ තමයි ලකුණු ලබාගෙන තිබෙන ලකුණු 14ක්. ඒකම දෙවන පන්දුවාරේ තුන්වෙනි පන්දුවාරේදී ලකුණු 8ක් ලබාගෙන තිබෙනවා. ඉතින් විශේෂයෙන්ම මේ පවර් ප්ලේ කොටසේදී ක්‍රීඩිකාවන් දෙදෙනෙක් පමණයි වෙන අවසන් පන්දුවාරේ අවසන් පන්දුව තමත් හොඳින් ග්ලයිඩ් කරන පන්දුව තර්ඩ් මෑන් දෙසින් ස්ලිප් ක්‍රීඩකෙන් රඳවන්නේ නැති කලාපයෙන් මේ තමයි පිතිකාරණයේගේ මනසේ තිබෙනවා තමගේ පන්දුව රකින්න රඳවා තිබෙන ඒ සැලැස්ම. එවර ප්‍රබල එල්ලීමක් නමුත් මෙවර ගොදුරක් බවට පරිවර්තනය වෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමේ තුන්වන කඩුල්ලේ අහිමිවීම. ඉතාමත් හොඳින් කල්යල් මැනර්ස් සංජීවනීට එරෙහිව තීරණය කඩුල්ල මුවා කිරීමේ වරදට යන තුන්වන කඩුල්ල ලකුණු 56 දී අහිමි වෙනවා. අනුස්කා සංජීවනී බලමු පුනරුපණය අවශ්‍යම කරන අවස්ථාවේදී කඩුල්ලක් දවා ගන්නවා. පාදයේ පන්දුව වදින අවස්ථාවේදී අඟල් 9 අතර පරතරය දුන අපිට තාක්ෂණයේ තිබෙන්නේ එපමණයි. DRS නෑ. කොහොම වෙතත් පන්දුවේ මේ වෙනසක් ඇති කරමින් සිදු කර පළමු පන්දුවේදීම තමයි මේ කඩුල්ල දවා ගත්තේ අනුෂ්කා සංජීවනීගේ. පන්දු අටකට මුහුණ දෙමින් ලකුණු 4යි. ඈත අහස් කුස එතරම් යහපත් නොවන බව මේ රූපරාමුවම ඔබට පෙන්눔 කරાવી. 6.1 දල වේගය මේ වන විට. නිලක්ෂිත සිල්වා දකුණත් පිතිකාරණිය දැන් තරඟ බිමට අංක 5 පිතිකාරණිය ලෙස නිලක්ෂි මේ තරඟ මට්ටමේ අධ්‍යක්ෂකම් බහුල ක්‍රීඩිකාවක්. ලකුණු 56 කඩලු 3යි පන්දුවර 9 එක් පන්දුවක් නිමාව දකින විට චම්බරය අතපත්තු දැවිගේ ක්‍රීඩිකාව ලකුණු 32යි විශ්මි ගුණරත්නට ලකුණු 2යි මුෂ්කා සංජීවනිට ලකුණු 4යි. මෙන්න පන්දු යැවීමේදී එක් කඩුල්ල බැගින් දබා ගන්නට කාන් ලකුණු 10කට එක් කඩුල්ලයි අක්ටා ලකුණු 14ට එක් කඩුල්ලයි. විශේෂයෙන්ම 10 වන පන්දුවාරයේදී රැගෙන ආ ක්‍රීඩිකාව ඇය අවසන් මොහොතේදී කියන පළමු පන්දුවේදීම කඩුල්ලක් තබා ගත්තා. තවමත් ලකුණු ලබා දෙන්නට ඇය ඉදිරි ලකුණු ලබන්නට ඉඩ කඩ නැහැ. ලකුණු 16 දී පළමු විකට්ටුව හිමි වෙනවා. ලකුණු 43 දී දෙවන විකට්ටුව, තුන්වන විකට්ටුව ලකුණු 56 දී. හොඳයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට අල්ලපු ගොඩනැගිල්ලේ තිබෙනවා කෞතුකාගාරය. ශ්‍රී ලංකා ක්‍රිකට් මියුසියම් නැත්නම් ශ්‍රී ලංකා ක්‍රිකට් කෞතුකාගාරය. මේ බංග්ලාදේශ ක්‍රීඩිකාවන් සහ ඒ කණ්ඩායමේ
කළමනාකාරීත්වය ඒ නරඹන අවස්ථාව හෂාන්තිලකට අලුත්තැනක් නෙමෙයි. නමුත් ඒ වුණාට අපි දන්න 96 ලෝක කුසලානය 2014 ලෝක කුසලානය ඒ කියන්නේ උඩ දාපු කාසිය ඒකම ජයග්‍රහණය කරපු කුසලානයන් රැසක් තිබෙනවා. ඉතින් අපි ආරාධනා කර සිටින ශ්‍රී ලාංකිකයන් හැටියට ලංකාව පුරා සිටින පාසල් දරුවන්ට නොමිලේ අවස්ථාව තිබෙනවා මේ කෞතුකාගාරය නරඹන්නට සතියේ ඕනම දිනක විවෘතයි. ශ්‍රී ලංකා ක්‍රිකට් වල හදවත නැත්නම් ශ්‍රී ලංකා ක්‍රිකට්හි සියලු මතක සැමරුම් එක තැනකට කැටි කර තිබෙන මොහොතක් හැටියට ශ්‍රී ලංකා ක්‍රිකට් කෞතුකාගාරය හඳුන්වන්නට පිළිවන්. මේ තමයි ඉතිහාසයේ ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රෞಢත්වය. ඒ අනාගතයට රැගෙන යාම වත්මන් කණ්ඩායමේ යුතුයකමක්. ඒ වගේම අවසන් වතාවට ජයග්‍රහණය කළ ආසියානු කුසලානය පවා මේ ක්‍රිකට් කෞතුකාගාරයේ තැන්පත් කොට තිබෙනවා. අති විශිෂ්ටයි. අපි විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට ප්‍රණාමය පුද කළ යුතුයි. මේ ජයග්‍රාහී ශ්‍රී ලංකා ක්‍රිකට් ධජය සාඩම්බරයෙන් ලෙල දෙනවා. ඒ හැමදාමත් ශ්‍රී ලංකා ක්‍රිකට් ඉහළට ගෙන යන්නට ඒ පරිපාලනය දරන උත්සාහය අපි අගය කරනවා. ශම්මි සිල්වා තමයි වත්මන් සභාපති. විදායක කමිටුව විශේෂයෙන්ම ප්‍රබල උත්සාහයක් දරනවා. ක්‍රිකට් ක්‍රීඩාවේ උන්නතිය වෙනුවෙන් කාර්යභාර පාසල් මට්ටමේ පවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පාසල් තරඟවලට පන්දු පවා ලබා දෙනවා. එකම ක්‍රීඩා පිටවලට උපකරණ ලබා දෙනවා. ඒ සමගින්ම අපි හැමදාම දන්නවා පසුගියදා මේ ෆහිමා කාටුන් තරඟ 70යි කඩුළු 40ක් ලබාගෙන තිබෙනවා. හොඳම කඩුළු ලබා ගැනීම කඩුළු 4ක් ලකුණු 8කට. එකම ශ්‍රී ලංකා පන්දුවක් සේන හොඳ නමුත් වයිඩ් පන්දුවක් ලෙස නම් කරන අවශ්‍යම ගුවනට මුසු කරලා විකට් වෙන්නේ පිටට දඟ කැවෙන්නේ. උගුලට හසු කරගන්නට ගත්තා වූ උත්සාහයක් හැටියට සටහන් කරන්නට පිළිවන්. මම සඳහන් මෙන්න පුනරූපණය. නියත වශයෙන්ම එවරත් විකට් තුළටයි පන්දුව දන් කැවෙන්නේ. ආරක්ෂිතව පන්දු පිළිගන්නවා. පිත්තේ සම්පූර්ණ මුහුණත ඉදිරියට රැගෙන එමින් මේ තමයි විශේෂත්වය. ක්‍රිකට් නීතිය අනුව වයිට් පන්දුව පටන් ගන්න පන්දුව අතින් ගිලින විට පන්දුව යවන්නාගේ ගුවනේ පන්දුව තිබෙන්නේ නමුත් හානියක් නැහැ. හතරේ සීමාව අභියසදීම පන්දුව නතර කර ගන්නට සමත්. දෙවන ලකුණ වේගයෙන් වාර්තා කරන්නට ඒ අතරතුරේදී සමත්. දැන් අවශ්‍යයි ලකුණු වේගය වැඩි කර ගන්නටත්. නමුත් කඩුළු ආරක්ෂා කරගනිමින් මේ වේගය වැඩි කර ගැනීම තමයි කාරණාව. මෙන්න නිකුත් අවස්ථාවේ ස්විප් පහරට යන්නේ ගුවනේ තිබුණා. නමුත් හානියක් නැහැ. දක්ෂ පන්දු රැකීමක් සේනෙවර යත් මතක් කළ යුතුයි. දන් කැවෙන්නට ඉඩකඩ ලබා දෙමින් පසුපාදයට යමින් පන්දු ස්ථානගත කරන්නට උත්සාහය. නමුත් නෑ සාර්ථකත්වයක්. එකම මංජුල මම කතා කරමින් සිටියේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මේ ජ්‍යෙෂ්ඨ පාසල් ක්‍රීඩකයන් වෙනුවෙන් උපකරණ ලබා දීම සිදු වුණා මාස දෙකකට පමණ පෙර. ශ්‍රී ලංකාවේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ උපසභාපති රවින්ද්‍ර වික්‍රමරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් පාන්දුර ක්‍රීඩා සමාජය තමයි මේ උත්සවය පැවැත්වුනේ. සංකේතාත්මකව පාසල් 51කට පිරිනැම. ඊට අමතරව ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික් 25 ම දෙවන පාසල් වලට ඒ උපකරණ ලබා දීමට කටයුතු කර තිබෙනවා. එකම ක්‍රීඩා පිටවල අවශ්‍ය උපකරණ අර රෝල සේන මේ තමයි අඩක් නිමාවද්දී පන්දුවර 10 නිමාවද්දී ලකුණු 59 කඩලු 3යි. නමුත් ඉහළ අහස් කුස එතරම් සුබදායි පණිවිඩයක් නෙවෙයි. නේද සුළඟේ වේගය පැයට කිලෝමීටර් 10ක නිසා හයියෙන් යනවා. බලාකොල්ල ටික ප්‍රශ්නයක් එනා කරන අපේ කැමරා ශිල්පීන්ගේ ඒ කාච වලට හසු වෙනවා. ඉතින් ඈතින් අපිට පේනවා තරමක් නිල් පැහැති අහස් කුසක් පෑදීගෙන එනවා. සාමාන්‍ය SSC ක්‍රීඩා පිටියේ රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශ ගොඩනැගිල්ල පැත්තෙන් මේ දේ වුණොත් වැහි වලාකුළු ආවොත් තමයි ප්‍රශ්නාර්ථය දෙන්නේ. පන්දු වර 10ක් නිමයි ලකුණු 59යි කඩලු 3යි. Eleventh over in progress. Nilakshiti Silva has joined Samara Vikrama now. They need a partnership here, Sri Lanka. 64-3 at the moment. With the departure of Chamari Atapattu, things have got slow out there. Now, if you've been watching this series, and now they will look for two here, but they'll only get one. Not the best of efforts in the inner ring. Now, Polly, Sri Lanka was 61 for 2 in yesterday's game after 10 overs. Bangladesh are 58 for 2 in their 10 overs. I'm talking about yesterday. Even today, it's somewhere around that region. So
just an indication. That's a good delivery. That's a good delivery. That one went on with the arm. So what I'm referring to here, Polly, is the nature that this wicket is behaving. Yes, definitely. Sri Lanka at this moment need a lot of good innings from Samara Wickrama in particular, who's been holding the side together. She's 18 not out at the moment. So, as you said yesterday, at this stage, at a similar stage, it's just a run difference, but definitely Sri Lanka will be wanting to have a better score than yesterday, isn't it? Yeah, they will want to definitely get to somewhere around 120, 130. I would feel the way the wicket's going, it's good. Running with the shot, that's good. This is what they need to be doing. If the boundaries are drying up, you need to keep rotating that strike. And we got a left-hand, right-hand combination. It's the ideal time for them to keep pushing those singles. If Sri Lanka get somewhere around 4 runs and over for the next 5 overs, they're somewhere around 80, 85. And if you get the odd boundary, it's 90. Then you think of how you want to go about in the final 5 overs. Yes, if they can get up to about, as you said, about 90 by the 15th over, then they'll be looking at around 130, 120, 130 by the 20th over. So that's the end of that over. 11 gone. It's 63 for 3. So, Akhtar Megal, 22 for none from her 4th over, from her 4 overs rather, at around 5.5. That's a decent economy. Now, this is what happened in the previous 10 overs. Chamari Athapattu was massive on that. She was attacking the bowling, hitting things around. Vishnu Gunaratne tried to go aerial but couldn't clear the long on boundary. Then Samara Wickrama and Athapattu joining. We're back live here. De Silva gets another single. We're into the 12th over, Polly. 64 for 3. How do you think Sri Lanka should really plan it out now? Well, definitely they should, but this pair should be batting around the 15th or 16th over and then think about it. I would prefer to have about 100 by the 16th over and then get up to about 130. Pulled away. That will beat the diving square leg fielder. Harshita Wickrama Singha is meaning, rather Samara Wickrama is meaning business here. That is not a bad delivery, but it was well executed. Polly, look at the placement. That was the key. And rolling her wrist over. That was fantastic. Well done. She watched the ball very well, Khosla. Pitched on the most probably midland leg and going further away. And she had the time to turn it away. And she played it very well. That's a fuller delivery, driven firmly this time between cover and extra. That's going towards the long off boundary. That's 4 more runs to Samara Wickrama. Now I like the intent from Samara Wickrama. You see, that was a tossed up delivery. She took it on the full, didn't try to hit it very hard, but look at the placement, got it into that gap. It was perfectly timed, and it had the legs to beat that fielder at long off to the boundary. Back-to-back boundaries now for Samara Wickrama. Definitely, Samara Wickrama has been playing well, getting her shots pretty well. 27 of 22 deliveries. Should be looking around to bat till the 15th, 16th over. So it's most probably, Khosla, they might get more than 100 by the 16th, 17th over. Where Samara Wickrama is batting, and at the moment, the way the Bangladeshis are bowling, quite possible, because I feel that the Bangladeshi spinners are not doing a good job here. They're bowling on both sides of the wicket. Either they're short or either they're full. Again, that was short, and she was very lucky that Samara Wickrama didn't put that one away.
there was a good bit of fielding there too. Samara Vikrama 28 of 23 deliveries. And Jessel White's on 5. And pitched up, right up. Now, De Silva will be a batter who will work things around and try to bat around Samara Vikrama. These are the crowds that are coming to watch this game. Quite encouraging to see this spectator. Tossed up delivery, taken on the full. But again, Nilakshi De Silva just not really wanting to hit it over the top. It's the end of the over, 74 for 3. Now this is the Sri Lankan worm that you're seeing, Polly. 3 white dots are the 3 wickets that have fallen. But it's on the climb, isn't it? It's going up. It's going at a decent run rate at the moment. 12 overs gone, 74 on the board. A fraction over 6 runs and over. Pinky! So changing the bowling. It's going to be Alam back into the attack. She bowled 2 decent overs for 14 in a previous spell. Chamarata Pattu was a little bit severe on her. But I thought, except for the 2 boundaries that she gave away, or the 3 boundaries, she was okay. 74 for 3. Now let's take a look at this field, Polly. It's a very interesting field for Alam. We got a boundary rider on a deep square leg. Good delivery to start off. And we got another one at sweeper cover. Now she has the luxury of having 4 fielders outside the circle. She also has a third man right on the boundary and a deep mid on also on the boundary. So that's the 4 fielders outside the circle. So the indication to me, it's going to be more off-stump line. Yeah, it's a shout for a leg before, but umpire Rambukpala is not interested. It's come off the bat. Well, I think Bangladesh bringing Alam back. They're trying to look for a wicket at this stage. That is what they need. You see the replay of that. Well, the umpire signal was basically giving runs to the batsman. So off the bat. So we were talking about the crowd. Khosla, definitely it's encouraging to see a fair crowd in this game. Alarm. It's quite fashionable, isn't it, nowadays, Polly? The colours of the boots that you wear, especially for T20 cricket, green, red, blue, whatever. It's not the customary white ones you see. Well, I feel, Khosla, that has come with the coloured clothing, isn't it? The one-day internationals and the T20 internationals with the coloured clothing coming in. But I think I need to add a little bit. I think Sena might describe this better. Coloured clothing, you can have coloured shoes. But when you play a red ball cricket with white clothing, 75% of your footwear needs to be white. Yes, that's exactly. The coloured boots and things like that, they come with the coloured clothing. Sri Lanka 76 for 3 at this stage. There you go. That's what we were referring to. And our producer has heard that. And showing the green coloured boots. But another thing these days is, how many pair of boots do you need to have, Polly? One white, one green, one red, one blue? How many? If you're a player who's playing all 3 types of cricket, then definitely you'll be having about 4 to 5 pairs of boots. Those the olden stages where you have just 1 pair of boots.
And with the cost right now, it's not easy for any young cricketer to earn. And that's why Sri Lanka cricket came up with this theory of giving cricket equipment to schools in the island. And this was held in Panadura recently at the Panadura Sports Club, where they distributed cricketing equipment bags, or material bags you call it, to many underprivileged schools who really badly needed it. Yes, that's great effort by Sri Lanka cricket, and that's with that single takes the score on to 80. Sri Lanka 80 for 3 after 13 overs. So these are the tall buildings, or the building blocks you could say. One good over in the power play. Others have been decent. Bangladesh have fielded well today from what we've seen in the two previous games. They've held on to their catches. And now we're seeing spin from this end. Change bowler. Right arm over. Well, the current run rate is 6.15 coastal, and if they go on with that, by the 16th over, they should come up to 100 or very close upon 100. This is one bowler I've been very impressed throughout this series, Khan. She's been good. She's not been a high wicket taking bowler, but look at her economy. It's been fantastic. She's gone for 10 in today's game with a wicket. Just another single. They wouldn't mind that, Bangladesh, as long as they don't give the boundaries. Sri Lanka move on to 80. You see the body card on the side. Khan just 2.2 overs, 1 for 11. Her bowling figures. She's bowled pretty well. The right arm leg spinner. It's not easy. We were talking earlier. Not easy to bowl the leg spin with a new ball. But she did it earlier on. Polly, the leg spin is not an easy art to master, even with a new ball or old ball. It's a very hard art to master. So credit to Khan. Now, these are the type of material bags that we're seeing that were distributed to the schools. Swept away. Has she got enough on that? But a good bit of fielding. Oh, the relay throw was not that good. That'll give time for the batsman to come back for the second. But a good effort again down in the deep. We've seen a very much improved Bangladeshi fielding effort in this game. Take a look at that again. Very well swept by Nilakshi De Silva. Just getting that dive in time to keep it in play. It's definitely a good bit of fielding. They are saving at least 2 runs for the team. This time it's driven firmly, but straight to the extra cover fielder. No run. Nilakshi De Silva is on 10 and Samara Vikrama on. You see again a good bit of fielding there. Samara Vikrama is at 33. So that's the end of that over. 14 gone. It's 83 for 3. .83 for 3. These are the shots coming to you courtesy of the technology that has come into play in photography or videography, the drone pictures. Now visit Sri Lanka. That's what you should be doing. You definitely need to be visiting. Oh. Went on quickly with the arm. This is Akhtar. The other Akhtar in the side. Take a look at that. Quicker through there. Samara Vikrama was a little bit late in getting to that. This time she gets good contact, but it's only a single.
Now it's 84 for 3. We're into over number 15, Polly. You still feel that Sri Lanka will get to 100 in 16 overs? Well, the last couple of overs, I thought they didn't get enough amount of runs, but still, I feel, if they can over, they see the batsmen still to come in. Kavisha Delhari, Oshadarana Singha, Inoka Ranavira, all capable of handling the bat. Kavisha Delhari was the player of the match in the previous game. She has been among the runs too. The last couple of games. Samara Vikrama is on 34 of 30 deliveries. That's nicely played. But straight to the fielder. Just a single. It's been a runner ball partnership so far. 29 of 32 balls. This is good. Good running. They need to keep doing that. They mustn't allow dot balls to creep in. The run rate is gradually coming down now. It's gone to 5.86 from a 6.15. That's something that... now these are the school cricketers. The female school cricketers or the young ladies who play cricket who come to watch this game. Misfield will enable them to get a single. Sultana, Niga Sultana wouldn't be happy with that. Bangladesh have fielded fairly well today compared to the two previous games. That's that bad bounce you get when you're feeding close on those other turfs, Polly. Yes, definitely. That's turned away nicely this time. They get a single. Looking for the second and they're going with it. We have to hurry. And got it easily. So it's 89 for 3 Sri Lanka after 15 overs. Samara Vikrama on 37 and De Silva is on 12. බංගලදේශයට පැමිණි ප්‍රේක්ෂකයින් පිරිසක් SC ක්‍රීඩාගාර ඉහළ මාලයේ සිට තරඟය නරඹනවා. විශේෂයෙන්ම මේ පහළ මාලය SC ප්‍රධාන ක්‍රීඩා මණ්ඩපයේ පාසල්දර් දරියන් කීප බලක් මේ ක්‍රිකට් ක්‍රීඩාවේ නිරත වන පාසල් දරියන් කළුතර ප්‍රදේශයේ සිට තමයි වුන් පැමිණ තිබෙන්නේ. ශුභ කොළඹ හතෙත් මෙවැනි සොඳුරු දසුන් තිබෙනවා සේන. මේ තමයි විශේෂත්වය. ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ඉතිහාසය තුළ වාර්තා රැසකට උරුමකම් කියන ක්‍රීඩා පිටියක් SSC ක්‍රීඩා පිටිය. ශ්‍රී ලංකාවේ විශිෂ්ට ක්‍රීඩකයින් ලෝකයට තිලන කරපු ක්‍රීඩා සමාජය SSC ක්‍රීඩා සමාජය. අද එහි මේ තරගය වෙනුවෙන් රැස් වුණු ප්‍රේක්ෂිකාවන් අපි මේ දකින්නේ. කාන්තා ක්‍රිකට් මේ වන විට ප්‍රචලිත වෙමින් ඉදිරියට 89යි කඩලු 3යි. ලකුණක් වෙනුවෙන් දිව්‍යන්නට ඉඩකඩ ඈත කෙළවරේ සිට පන්දුව රැගෙන බාර කරද්දී දෙවන ලකුණත් පහසුවෙන්ම නතු කරගෙන අවසන්. ලකුණු 91යි කඩලු 3යි. නමුත් දල වේගය 6ක දල වේගයක් රඳවාගෙන තිබෙන්නේ. විශේෂයෙන්ම කාසිය වාසිය මොහොත උරගා බලන මොහොතේදී බංග්ලාදේශ නායිකාව කියපු කාරණාව තමයි ලකුණු 120කට සීමා කිරීමට තමන් උත්සාහ කරන බව. අනිවාර්යයෙන්ම. සේපාරක් කියලා කරන්නේ මෙවර සාර්ථකයි. කෙසේ වෙතත් හතරේ සීමා පසු කරනවා. ලකුණු 4ක් ශ්‍රී ලංකා කණ්ඩායම අවශ්‍යම කරන අවස්ථාවේදී එකතු කරගන්නවා. නිලක්ෂිත සිල්වා ඉතාමත් හොඳින් පන්දුව දග කැවෙන්නට ඉඩකඩ ලබා දෙන්නට පෙරතුව ක්‍රියාත්මක වෙමින් මේ හතරේ පහර එල්ල කරා. විශේෂයෙන්ම ඇය උත්සාහ කරනවා වේගය වැඩි කරගන්නට. මේ තමයි අවශ්‍යතාවය. විශේෂයෙන්ම ඉඩකඩක් ලබා දුනහොත් Tamante ක්‍රියාත්මක විය හැකි බව ඇය පෙන්눔 කරනවා. ලකුණු වේගය වැඩි කරගත යුතුයි මේ මොහොතේදී.
උඩ පන්දුවක් ඒ අවස්ථාවේදී ගිලිහි යනවාද? ඔව්. පාසෙන් අරගෙන හැකිව තිබූ උඩ පන්දුවක්. මිඩ් ඔෆ් ක්‍රීඩිකාව අතටමයි ඒ පන්දුව ආවේ. මදනේ අද අතර ප්‍රථම උඩ පන්දුව. ඔය පන්දුව අතහරින්නේ කොහොමද කියන කාරණාවයි තිබුණේ. ගුවනට මුසු කළා ට්‍රයි පහරට පොළඹවා ගත්තා. පහසු උඩ පන්දුවක්. නමුත් දෑත් රැගෙන එන්නේ නිවැරදි තාක්ෂණයටද කියන කාරණාව ඕපන් හැන්ඩ් ක්‍රමයට තමයි ආවේ. අර අත් දෙක ඇඟිලි තුඩු ඉහළට ඔසවාගෙන ඒ පන්දුව රැගෙන උත්සාහ දරුවේ. අලා මේ අතරතුරේදී ලකුණක් වෙනුවෙන් දිව ගොස් සමාරයි. පියවරක් ඉදිරියට පැමිණෙනවා. නමුත් අවසන් මොහොතේදී පහරට නොයා ආරක්ෂාකාරී වන්නට තීරණය කරනවා. නමුත් තනතීරුවට ආසන්නයේ තරමක් ගුවනේ තිබුණා පන්දුව හානියක් නැහැ. ස්වීප් පහරට පෙළඹෙන්නේ පන්දුව ඇදී යනවා එවර. බැක්වර්ඩ්ස් කෝලෙක් කලාපෙන් ලකුණක් තිබෙනවා පහසුවෙන්ම 97 වන ලකුණ සේන. අනිවාර්යයෙන්ම දැන් තවත් පන්දු 25ක් පමණ ඉතුරු තිබෙන්නේ. ඉතින් මේ පන්දු ලකුණු 41ක සම්බන්ධතාවය පන්දු 40ක් තුල ඒ තමයි වැදගත් වන්නේ. අඩු පන්දු සංඛ්‍යාවක් තුළ වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්නට හැකියාවක් ලැබුණොත් මේ පන්දු ඉතුරු වෙන පන්දු සංඛ්‍යාව තුළ අවශ්‍යයෙන් තවත් ලකුණු 40ක්වත් ලබා ගන්නට හැකියාවක් ලැබුණොත් ශ්‍රී ලංකා කණ්ඩායම හොඳ ස්ථාවර ස්ථානයකට එනවා. තරගාවලියේ ජයග්‍රාහිකාවන් වෙනුවෙන් තරගාවලියේ ශූරියන් වෙනුවෙන් පිරිනමන ජය සංකේත අපි මේ දකින්නේ. තරගාවලිය එකට එකක් ලෙස සමයි. ඒ නිසා මේ තරගයේ ජයග්‍රහණය තීරණාත්මකයි කණ්ඩායම් දිත්වයටම තරගාවලියේ ජයග්‍රහණය වාර්තා කරන්නට. ඒ සඳහා පන්දු 24ක් ඉදිරිය තිබෙනවා නිල වශයෙන් මේ තිලින ප්‍රධාන උත්සව සමග එකතු වන්නට. අපි හැමදාම කියන්නේ ජය පරාජය කවුරු ලැබුවත් ක්‍රිකට් ක්‍රීඩාව ජයග්‍රහණය කළ යුතුයි. ඒ වෙනුවෙන් තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය විශිෂ්ට කාර්යභාරයක් ඉෂ්ට ගන්න. ඒකම 2024 අවුරුදු 19න් පහළ ලෝක උත්සවයන් පැවැත්වෙන්නේ ශ්‍රී ලංකාවේ. අපි ඒක නම් මතක් කළ යුතුයි. යෝන් ක්‍රීඩකයන් හොඳ අවස්ථාවක්. Pinky, the chapan. Hey, nice chap. The chap. පහරක් කෙතවතත් ඩීප් ස්කෝලෙක් ක්‍රීඩිකාව අතට බිම දිගේ පන්දෝ යන්නේ. අපි විශේෂයෙන්ම මේ ක්‍රිකට් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ගැන කතා කිරීමේදී ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ක්‍රීඩිකාවන්ගේ ගෙවීම් වැඩි කළ දෙන 300%කි. ඒ කියන්නේ තරගයක් සඳහා ගෙවන ගෙවීම 300%කින් වැඩි කළා තියෙනවා. ඒකම කොන්ට්‍රැක්ටඩ් ප්ලේයර්ස් ඒ කියන්නේ කොන්ත්‍රාත් පදනම් මත ඉන්න ක්‍රීඩිකාවන්ට ඩොලර් 250 සිට 750 දක්වා ඩොලර් වලින් ගෙවන්න තීරණය කළ තිබෙනවා. ඒකම ඉතින් අපි විශේෂයෙන්ම තවත් ජයග්‍රහණයක් ලබා ගත්තොත් හැම ක්‍රීඩකාවටම ඩොලර් 250 ගානේ වෙනම ගෙවීමකුත් කරනවා. මම හිතන්නේ මූල්‍යමය අගයට වඩා ක්‍රීඩිකාවන් දිරිගැන්වීම තමයි වැදගත් වන්නේ. විශේෂයෙන්ම කොහොම වෙතත් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ කරන සේවාව අපි අගය කළ යුතුයි. රොබර්ට් ખાන් මේ පන්දුවාරය ක්‍රියාත්මක කරන්නේ ඉතාමත් හොඳින් මේ දක්වා පන්දුවාර 3ක් ඇය නිමා කර තිබෙනවා. ඉවර එක්ක ලකුණකට වේගෙන් දිග යාම. රොබර්ට් ખાන්ගේ පන්දුවාර 4 තුල ශ්‍රී ලංකා කණ්ඩායම බොහොම ඉවසිලිවන්තව ක්‍රීඩා කරන්නට ඉඩකඩ විවර කර දී තිබෙනවා. ලකුණු 100 වාර්තා වනවා ශ්‍රී ලංකා කණ්ඩායමේ. ඒ සමගින් 16 වන පන්දුවාරයේ 9 වන පන්දුව වන විට කඩලු 3ක් බෙද වැටේ. ශාන්තිලකරත්න ශ්‍රී ලංකා හිටපු අති විශිෂ්ට පිතිකාරුවෙක්. ඔහු මේ ප්‍රධාන ලකුණු පෝරුව SSC ක්‍රීඩා පිටියේ හෂාන් දැන් බංග්ලාදේශ කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු. එකම අපි ෆුල් ටොස් පන්දුවක් හැරෙට පරිවර්තනය කරගත්ත නමුත් එයින් හොඳ ප්‍රයෝජනයක් ගන්න හැකියාවක් ලැබුණේ නැහැ. කල්මැනීම අසාර්ථකයි. එක ලකුණක් පමණයි. මිනෝන් දෙසරේ ඩ්‍රයිව් පහර එල්ලවන්නේ. ඉතින් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ කාන්තා ක්‍රිකට් භාරව කටයුතු කරන්නේ මනෝජ් කාර්යපිරුම් මහතා. එකම අප්සාරි තිලකරත්න ඉන්ද්‍රාණි ආරරත්න අපි විශේෂයෙන් මතක් කළ යුතු කාන්තා ක්‍රිකට් උන්නතය වෙනුවෙන් කරන සේවාව. ක්‍රිකට් නැති කාන්තා ක්‍රිකට් නැති පාසල් වල ඉහළින්මයි පන්දු එල්ලවන්නේ. ලොෆ්ටඩ් ඔෆ් ට්‍රයි පාර දිවීමට අවශ්‍ය නැහැ. කෙලින්ම ලකුණු 4ක් ශ්‍රී ලංකා කණ්ඩායමට. හර්ෂිතා
තමගේ ලකුණු සංඛ්‍යාව ඉහළ ලංවනවා තවත් ලකුණු 4කින්. දැන් 40 සීමාව පසු කරනවා ලකුණු 43යි. මේ සීමාව ඉදිරියට පැමිණ ඊටමත් හොඳින් අර හිස පහත් කරගෙන තමයි ඩ්‍රයිව් පහර ඉහළින් එල්ල කරේ. ඒ තමයි පාලනය පන්දුවේ පිත්තෙන් ලබාගත හැකි පාලනය. හිස ඉහළට එසවන නම් තව එක තැනක පන්දුව උඩ යන්න ඉඩ තිබුණා. ඒ වගේම සේන පන්දු රකින්නයන් රඳවා ඇති ස්ථාන පිළිබඳව හොඳ මානසික අවබෝධයෙන් යුතුව එල්ල කළ පහරක් බවට කිව යුතුයි. මොකද ඉදිරියට පැමිණ එල්ල කරව පහර මේ සීමාව හඳුනා ගනිමින් විශේෂයෙන්ම මේ ක්‍රීඩිකාවන් දෙදෙනා අතරේ සම්බන්ධතාවය ලකුණු 49ක් පන්දු 47කදී රබයක් ખાන්ගේ පන්දු වාර 4 තුලදී ලකුණු 20ක් පමණයි ලබන්නේ. ඒක කඩුල්ලක් ලබන්නට ඇය සමත් වෙනවා. ඉතා හොඳ පන්දු යීමක්. ඩොට් බෝල්ස් ඇය ඉදිරියේ ලකුණු ලබා නොගත් පන්දු 11ක් යොමු කර තිබෙනවා. ඒ ඉතාමත් ප්‍රශංසනීය කාරණාවක් බව මතක් කළ යුතුයි. ඒකම අපි විශේෂයෙන් මතක් කරන මේ අපට අපි ඇහෙන සීමාව අපේ පෙනෙන සීමාවේ ආසන්නයේ ඉන්න අපේ තරඟ නරඹන්නට හැකියාවක් තිබෙනවා නම් ඔව් දෙදෙමට ආසන්න නැහැ. නමුත් ප්‍රශ්නයක් නැහැ. තරඟ නරඹන්නට හැකියාවක් තියෙනවා නම් කිසිම මුදලක් අය නොකර තමයි මේ SSC ක්‍රීඩා පිටියේ සියලුම ගේට්ටු විවෘත කරලා තිබෙනවා. ඕන අවශ්‍ය නම් මේ ඉහළ මාලේ ඉඳන් තරඟ නරඹන්න පුළුවන්. ඉතින් මොකද ජාත්‍යන්තර තරඟයක් පැවැත්වෙද්දී ටිකක් අමාරුයි ක්‍රීඩා පිටියට එන්න. දැන් අද එතරම්ම අපහසු නැහැ. පියවරක් ඉදිරියට පැමිණෙමින් පිත්ත ඉහළට ඔසවා යොමු කිරීම එවර ලකුණු 6ක් බවටයි පත්වීම. ලකුණු 50ක සම්බන්ධතාවය සම්පූර්ණ කරන්නට සමත් වෙනවා. ඒ තාමත් මැනවින් එල්ල කළ 6 පහරක් බව කිව යුතුයි ලක්ෂිත සිල්වා. මදන්නේ 111 වන ලකුණු පුරට එකතු වද්දී ඇය ලකුණු වේගය වැඩි කළ යුතු මොහොතක පන්දුව දඟ කැවෙන්නට පෙරතුව ඉදිරියට පැමිණෙමින් එල්ල කළ 6 පහරක්. නෙල්සන් ලකුණු පෝරුවේ නෙල්සන් පන්න ගන්න එල්ල කරන පහරක් බලමු මොකද්ද කියලා. නෙල්සන්ට කඩුල්ලක් ලබාගන්න හැකියාවක් ලැබෙයිද නැත්නම් නෙල්සන් ඉතා ඉක්මනින් ඉවත් කරේ. ඉතාමත් හොඳින් විශ්වාසයෙන් යුතුව පහර එල්ල කරේ. විශේෂයෙන්ම අපි මේ සම්බන්ධතාවය පන්දු 49යි ලකුණු 55ක් ඒකම නිලක්ෂි ලකුණු 28ක් ඒකම හර්ෂිතා දැන් ලකුණු 43ක් ඒ සඳහා පේරා පාරදිමයි පියවරක් ඉදිරියට පැමිණියා. ඇය දන්නවා ක්‍රීඩිකාවන් රඳවා ඇති ස්ථානය එවර ඩිපෙක්ස්ට්‍රා කව හරහා පන්දුව ස්ථානගත කිරීමෙන් ලකුණු 4ක් බවට පරිවර්තනය කරගත්තා. 6යි 4යි 18 වන පන්දුවාරේ ප්‍රහාරය දියත් කළ යුතු මොහොතක ක්‍රියාත්මක වීම මෙන්න ඉන්සයිඩ් අවුට් පහරක් හැදෙට ගන්න පුළුවන්. පායින පැත්තට ඇය තමගේ ශරීරය ගෙන ගියා. ඉන් අනතුරුව ඉතාමත් හොඳින් පාලනයකින් යුක්තව ලොෆ්ටඩ් කවර් ඩ්‍රයිව් පහර එල්ල කරනවා. ඉතාමත් සාර්ථකයි. 4 පහරවල් 10ක් සහ 6 පහරවල් 3ක් මේ ඉනිමට අන්තර්ගතයි ලකුණු 115ට ශ්‍රී ලංකා කණ්ඩායමේ. ගුවනයට පන්දුව මුසු කරනවා එවර. නමුත් කල්තියා දුටුවා පන්දුවේ දඟ කැවීම හැසිරීම ඒ නිසාවෙන්ම ලකුණකට සීමා කරගන්නට සමත් වුණා. ඒකම විශේෂයෙන්ම අපි මතක් කළ යුතුයි මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය විශේෂයෙන්ම මේ අන්තර් පළාත් මට්ටමින් මේ කොටස් 4කට බෙදලා දෙනවා ශ්‍රී ලංකාවේ ක්‍රිකට්. බස්නාහිර පළාත, මධ්‍යම පළාත, දකුණු පළාත සහ දඹුල්ල සුපර් කලාපය හැටියට එතන දඹුල්ල සුපර් ප්‍රොවින්ෂල් එකක් හැටියට. ඉතින් මේ කලාප 4 යටතේ ඒ සංගම් වල නිලධාරී මහතුන් සුවිශේෂී කාර්යභාරයක් ඉෂ්ට කරනවා. තරඟ පවත්වමින් ඒකම නොයෙකුත් අවුරුදු 19 15 15 කාන්තා ක්‍රිකට් ඒකම බාලක බාලිකා තරඟ මේ හැම දෙයක්ම සංවිධානය කරනවා මේ අන්තර් පළාත් මට්ටමෙත් අන්තර් දිස්ත්‍රික්ක මට්ටමෙත්. ඉතින් මේ ප්‍රොවින්ෂල් 4 නැත්නම් පළාත් 4 ඒ සියලුම නිලධාරීන් තව විශේෂයෙන් මතක් කරනවා ඒ කරන සේවාව. නිකුත් අවස්ථාවේදී පන්දුවේ බාර දීමේ තරම් යහපත් නෑ. ලද අවසරෙන් ශනිකව තවත් ලකුණක් උදුරා ගත්තා. අර මෙතෙක් තමුන් අර හිර කරගෙන සිටි පීඩනයෙන් බංග්ලාදේශ කණ්ඩායමට එරෙහිව ප්‍රහාරය දියත් වීමත් සමගම ඔවුන් මිදී තිබෙනවා. යාලිත් පියවරක් ඉදිරියට පැමිණීමෙන් ඩ්‍රයිව් පහර යොමු කරන්නට සමත් ලකුණු 4ක් ප්‍රතිඵලදායක පන්දුවාරයක් ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම් පාර්ශවයෙන් බලන කල මේ නිමාවන්නේ ලකුණු 122යි කඩලු 3යි 18 වන පන්දුවාරේ 18 වන පන්දුවාරයේ නිමා වන විට ශ්‍රී ලංකා කණ්ඩායම ඉතාමත් හොඳ මට්ටමකට මේ තරගයේ තමුන්ගේ පාලනය ගෙන එන්නට සමත්ව තිබෙනවා කඩලු අතතිව. නහිදා
අක්ට යවල්ලට පන්දුවරේ ප්‍රථම පන්දුවර ලකුණු නැහැ. දෙවන පන්දුවර ලකුණු 6යි. තුන්වෙනි පන්දුවර ලකුණු 4යි. හතරවෙනි පන්දුවර 1 ලකුණයි. පස්වෙනි පන්දුවර ලකුණු 2යි. හයවෙනි පන්දුවට ලකුණු 4යි. ඉතින් මේක එකතුව 17යි. හොඳයි. මම ගණන් එච්චර හරි නැහැ. විශේෂයෙන්ම හර්ෂිතා සමරවික්‍රම අර්ධ ශතකයේ පෙනෙන මානේ ලකුණු 49ක් පන්දු 40කදී. මේ තමයි විශේෂත්වය. ලකුණු 122 ලැබීමේදී ලකුණු ලබා නොගත් පන්දු 45ක්, එක බැගින් ලකුණු 41ක්, ලකුණු දෙකේ අවස්ථා 7ක්, ලකුණු 3 බැගින් ලබාගත් අවස්ථා 1ක්, 4 පහර 11ක් සහ 6 පහර 3ක් මේ ඉනිමට අන්තර්ගත කරන්නට සමත්ව තිබෙනවා. විජාතික රූපවාහිනී පරිගණක ශිල්පීන්ගේ විශේෂ දක්ෂතාවයන් එකම අපි මතක් කළ යුතුයි. මේ පයිමා කතුන් මේ දක්වා පන්දුවර 3යි, ලකුණු 23යි, කඩලු 1යි. මතක් කළ යුතුයි අපි නිෂ්පාදක කණ්ඩායම කරන සේවාව. ඒකම කැමරා ශිල්පීන් ඒ සමගම අපේ ප්‍රධාන පාලක මැදිරියේ සිටින ඒ අපේ සියලුම ශිල්පීන් දක්වන දායකත්වය අපි මතක් කළ යුතුයි. ඉතින් පිටුර තලාගල ගියහම මේ ලංකාවට පේනවා. නියත වශයෙන්ම දාග කැවෙන්නට. එවර හොඳ පන්දුවක් යොමු කරේ විශේෂයෙන්ම තමුන්ගේ සීමාව වෙනස් කරගන්නට ගත්තා උත්සාහය නමුත් සාර්ථක වුණේ නැහැ. 122 තවමත් රැඳී තිබෙනවා. ෆයිබර් කාටුන් හොඳ පන්දුවාර 3ක් යවා නිම කර තිබෙන්නේ. ලකුණු 23ක් ලබා දී තිබෙනවා. සීමාව දන්නවා. පාදේ රඳවා ගත යුතුයි කියා. කකුල ඉස්සරහා නම් තමයි ප්‍රශ්නේ. කිසි ගැටලුවක් නැහැ. එවර පන්දුව දන් කැවෙන්නට ඉඩකඩ ලබා දෙමින් පන්දුව ස්ථානගත කරනවා. එක ලකුණක් වෙනුවෙන් යන්නට ඉඩකඩ. දැන් හර්ෂිතා සමරවික්‍රම ආර්ධ ශතකය පෙනෙන මානය 6.71යි දල ලකුණු වේගය. මේ හර්ෂිතා සමරවික්‍රම 4 පහර 6ක් ඉනිමට අන්තර්ගතයි. පන්දු 40කදී ලකුණු 49 ප්‍රහාරක වේගය 122යි. මේ පන්දු 40 තුලදී ඇය ලකුණු ලබා නොගත් පන්දු දිස්වෙන්නේ 14ක් පමණයි. ඉතාමත් හොඳ අවස්ථාවක්. විශේෂයෙන්ම අවශ්‍ය මොහොතක ඉනිම නිර්මාණය කරන්නට වගේම පියවරක් ඉදිරියට පැමිණීමෙන් පන්දුව ස්ථානගත කරමින් අර්ධ ශතකයේ වෙනුවෙන් නැවැද්දිව යනවා. කණ්ඩායමට අත්‍යවශ්‍යම කරන මොහොතක ක්‍රියාත්මක වුණා. අර්ධ ශතකයේ වාර්තා කරද්දී පිත්ත ඉහළට ඔසවා මේ ප්‍රේක්ෂක සමූහයාට ආචාර්ය පුද කරනවා. අතිශය වර්ණවත් කණ්ඩායමට අත්‍යවශ්‍ය කරන මොහොතක ක්‍රියාත්මක වුණු සුපිරි ඉනිමක් බව කිව යුතුයි. අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමේ අපි විශේෂයෙන්ම කතා කරන්නේ කාලයකට ඉහත පහරවල් වලට යන්නේ නැහැ මේ ක්‍රීඩිකාව. නමුත් දැන් මෙන්න ලකුණු 50 පන්දු 41කදී 4 පහරවල් 6ක් අන්තර්ගතයි. එක ඒ වරත් පියවරක් ඉදිරියට පැමිණීමෙන් පන්දුව ස්ථානගත කිරීම සාර්ථකයි. ලකුණු 4ක් බවට පරිවර්තනය වෙනවා. නිලක්ෂිත සිල්වායි දැන් ප්‍රහාරය දියත් කරන්නේ. ඇගේ 38 වන ලකුණු 128යි කඩලු 3යි. නිලක්ෂිතත් අර්ධ ශතකයට යන්නට හැකියාව තිබෙනවා. තවත් පන්දු තිබෙනවා. ඉතින් අපි හැමදාමත් කියන්නේ මේ ක්‍රිකට් ක්‍රීඩාව ධනාත්මකව අවතීර්ණ විය යුතුයි. පොසිටිව් එහෙම නැත්නම් ක්‍රිකට් වල ඉංග්‍රීසි කියන පොසිටිව් අප්‍රෝච් එකක් තියා ගන්න ඕන. අවතීර්ණය මෙදී ධනාත්මකද මොකද එක්දින තරඟවල විශේෂයෙන්ම 20 50 ඕවර් 50 තරඟවල අඩුවෙන්ම තමයි ලකුණු ලබා නොගන්නා පන්දු තබාගත යුත්තේ. මොකද හැම විටම එක ලකුණක් හෝ ලබා ගැනීමේ වැදගත්කම තමයි ජයග්‍රහණය සඳහා පාර කැපෙන්නේ. නියත වශයෙන්ම එවරත් පන්දුව ස්ථානගත කරනවා. වේගෙන් පන්දුව 4 සීමාව අභියසදී බාර දෙද්දී වේගෙන් ලකුණු දිත්තේ සම්පූර්ණ කරනවා. මේ තමයි විශේෂත්වය. තරඟයේ වේගවත් කළ යුතුයි. ලකුණු ලබා ගත යුතුයි. වැඩි කරගත යුතුයි. 130 වන ලකුණ වාර්තා කරන්නට සමත්. තවත් පන්දු 7ක් ඉතිරිව තිබෙනවා. තරගයේ නිමාව දකින්නට නිලක්ෂී ලකුණු 40යි නොදවී පන්දු 33කදී 6 පහරක් 4 පහර 3ක්. ඇය ලකුණු ලබා නොගත් පන්දු 12යි. ප්‍රහාරක වේගය 121යි. 6.9යි බිඳුවයි ශ්‍රී ලංකාව දැන් තරගයේ ලකුණු වේගය. මෙන්න පහර නිර්මාණය කරනවා. එනවා ඕස්ටම්ප් එක පැත්තට සම්පූර්ණයෙන්ම කඩුරු රකින්නේ අන්දමන්ද කරනවා. සාර්ථකයි. පාදේ වැඩිගේ ලකුණු 4ක් යන්තම් හරි පිට ගෑවුණා නම් තමයි වටිනකම තියෙන්නේ. නමුත් කෙසේවත් ලකුණු ලබා ගැනීම තමයි වැදගත් වන්නේ. පිටෙන් හෝ පැත්තෙන් ලබන ලකුණු ප්‍රශ්නයක් නැහැ. කඩුල්ල සහ කඩුල්ලගෙන ක්‍රීඩිකාව අතරින් තිබූ හිටසින් ඕස්ටම්ප් එක පැත්තෙන් පන්දුව පසු වුණේ. ලකුණු 4 සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව 134යි. පන්දු වර 19ක් නිමයි. කඩුළු 3යි ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම. දැන් දල ලකුණු වේගය 7.05 දක්වා ඉහළට. බංග්ලාදේශ නායිකාව කාසිය වාසිය දිනා ගනිමින් කිව්වේ මෙන්න
ඒකුත් අවස්ථාවේ විශේෂයෙන්ම හර්ෂිකා සමරවික්‍රමගේ විශිෂ්ට අර්ධ ශතකය ඉනිම ලකුණු 50ක් නොදවි වාර්තා කරගත් අන්දම ඇය කෙලසින්ද ලකුණු වාර්තා කළේ කල්යල් බලමින් විශේෂයෙන්ම හිඩැස් හඳුනා ගනිමින් සහ අවශ්‍ය මොහොතේ පහර නිර්මාණය කරමින් ඇය මේ අර්ධ ශතකයට අවතීර්ණ වුණා. එකදු 6 පහරක්වත් නැහැ. නමුත් ඇය කල්යල් බලමින් එල්ල කළ 4 පහර 6 ඉතාමත් වටිනාකමක් මේ ඉනිමට. ඒ වගේම ඇය අවශ්‍ය මොහොතක සම්බන්ධතාවය ගොඩනගන්නට අන්තු හෝමාරු කරගත්තා. අවසන් පන්දුවාරය සේන. අතරම මේ හර්ෂිතා හැම තරඟකදීම වාගේ ලකුණු අතර හිටියා. ඒ තමයි වැදගත් වන්නේ. ජහනාරා අලම් පන්දුවාර 3යි. ඇගේ අවසන් පන්දුවාරය ලකුණු 20ක් ඇය ලබා දී තිබෙනවා පන්දුවාර 3 තුලදී. ජනරා අලාම් කැඳවනවා පන්දු යවන්නට. විශේෂයෙන්ම අවසන් පන්දුවාරය ඉතාමත් තීරණාත්මකයි. දැන් කඩුළු අතතේ තිබෙන්නේ ක්‍රීඩිකාවන් දෙදෙනාම ලකුණු 50 අර්ධ ශතකය හර්ෂිතාට, නිලක්ෂිට ලකුණු 40ක් නොදවි ලකුණු 78ක සම්බන්ධතාවය පන්දු 59කදී. මේ තමයි මේ තරගයේ තීරණාත්මකම සම්බන්ධතාවය. ඩෙල්ස්කෝප් පහරකට යොමු වන්නේ නමුත් සාර්ථක නැහැ ඒවර. පැඩල් ස්වීප් පහරක් කියන්නට පුළුවන් නමුත් කල්මැනීම සියල්ල අසාර්ථකයි. වෙන පහරවල් වලට යනවට වඩා පුරුදු පහරෙන් ගියා නම් හොඳයි කියලා හිතෙනවා නේ සේන. අනිවාර්යයෙන්. මොකද ටීම් දිල්ෂාන් මතක් වෙන අපිට මේ පහර නිර්මාණය කරේ ඔහු. ඉතින් මේ පහර හරියාකාරව එල්ල කරොත් ක්‍රීඩිකාවක් පන්දු රකින්නෙක් නැති කලාපයකට තමයි පන්දු යන්නේ. කෙලිම කළු රකින්නේ පිටිපස්සේ. අර ඉස්සර නම් අපි පොඩි කාලේ සරංග ලෝන් බයි කියලා කියන ওই පැත්තට. දැන් නම් ලෝන් බයි කෙනෙක් නැහැ. ලෝන් බයි තියන්න නම් විකට් කීපර් කෙනෙක් අවශ්‍ය නැහැ නේ. ඉතින් එතන ක්‍රීඩිකාව. දැන් අපි දන්නවා පන්දු යවන්න පිටුපස්සේ නම් කෙනෙකුට ඉන්න පුළුවන්. නමුත් උඩ එහාට මෙහාට යන්න බෑ. හිතගෙන ඉන්න පුළුවන් එකම තැන අතවත් හොලවන්න බෑ. මේ දර්ශන තෙරේ ඉදිරියේ ඉන්නවා නම් මේක පන්දු වෙන ක්‍රීඩිකාව ජහනාරාලම් විශිෂ්ට පහරක් එවර නිර්මාණය කරගන්නට සමත් වෙනවා. ලකුණු 6ක් බවට ඩීප් මිඩ් විකට් හරහා. මේ තමයි පුරුදු පහරට යෑමේ වටිනාකම. කල්යල් බැලුවා පායින දෙසින් පන්දුව පත්වන්නේ ඉපිලීමක් තිබෙනවා. පන්දුව හරියට පිත්තේ මැදට යොමු කරගත්තා. පන්දුව ඉහළින් යොමු කරන්නට සමත් වෙනවා. ඩීප් මිඩ් විකට් හරහා ලකුණු 6ක්. මේ තමයි අත්‍යවශ්‍යම කරන මොහොතක ක්‍රියාත්මක වීම. ඒකම නිලක්ෂගේ පන්දුව පිත්තේ වදිනකොට සද්දෙන් දැනගත 6ක් කියලා. යවරක් ඉදිරියට එවරත් පන්දුව ගුවනේ තිබෙන්නේ නැහැ. ලකුණු 6යි. ඒ සමගින් අය අර්ධ ශතකය සම්පූර්ණ කරන්නට සමත්. 6 පහර දිත්වයකින් තමන්ගේ විශිෂ්ට අර්ධ ශතකය ඇය නතු කරගන්නවා. පන්දු 36කදී ලකුණු 52ක්. මේ ක්‍රීඩිකාවන් ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට් අනාගතයට හොඳ නිදර්ශන සම්පාදනය කරනවා. SSC ක්‍රීඩා පිටියේදී 147යි කඩලු 3යි. පුන පුනා කියන්නේ වෙන ඒ පුනරූපණය ස්වීපකව කලාපෙට ඉහළින් පන්දු යොමු කරන්නේ කෙසේතත් ක්‍රීඩිකාව රැගෙන හැකියාවක් නැහැ. කර යුතුව තිබුණේ පන්දුව යන දිස බලා සිටීම ප්‍රේක්ෂකයන් බවට පත්වීම පමණයි. අපි දන්නා හේමන්ත දේවප්‍රිය තමයි කාන්තා ක්‍රිකට් තේරීම් කොමිටුවේ සභාපති. ඔහු පවසන පරිදි අපිට දවසක් කිව්වා මම හැම විටම මේ තරුණ ක්‍රීඩිකාවන්ට අපේ කමිටුව අවස්ථාව දෙනවා. මේ පොසිටිව් අප්‍රෝච් එකට වුණ යොමු කරනවා. ඒ ඉතාමත් වැදගත්. ඒවරත් සමත්වනවා. පිත්තෙන් හෝ පැත්තෙන් ලකුණු අවශ්‍යයි. ලකුණු 4ක් එවර. 6 පහර 2යි ලකුණු 4යි. දැන් ශ්‍රී ලංකා කණ්ඩායම තමුන්ගේ ලකුණු 150 සීමාව පසු කරන්නට සමත්. තවත් පන්දු 2ක් ඉතිරිව තිබෙනවා. නිලක්ෂිත සිල්වා ලකුණු 56යි නොදවි. තාමත් හොඳින් පන්දුව ක්‍රීඩිකාවක් නොමැති කලාපයට ෆයින් ලෙග් සහ කඩු රකින ක්‍රීඩිකාව අතරින් තිබූ හිඩසින් යොමු කරන්නේ මේ ඒ පහර හදලා තමයි ගැහුවේ. ඒ ඉතාමත් වැදගත්. ලකුණු 56 පන්දු 37කදී 4 පහර 4යි 6 පහර 3යි ප්‍රහාරක වේගය 151යි. ඒවරත් පිත්තටම ලබා ගන්නා වූ පන්දුව ලකුණු 6ක් බවට පරිවර්තනය වනවා. ප්‍රිය හිතවතුනේ සාර්ථක පන්දුවාරයක් ශ්‍රී ලංකා පාර්ශවයෙන් 157 වන ලකුණ. නිලක්ෂිත සිල්වා එහෙම් පිටින්ම ජීවයක් ජවයක් සම්පාදනය කරනවා. ඒ සමගින් සමස්ත සම්බන්ධතාවය ලකුණු 100ක් සිව්වන කඩුල්ලට නොබිදුණු. අති විශිෂ්ටයි. ප්‍රථම පන්දුව ලකුණයි, දෙවන පන්දුව 6යි, තුන්වෙනි පන්දුව 6යි, හතරවෙනි පන්දුව 4යි, පස්වෙනි පන්දුවට 6යි. අවසන් පන්දුවට ලකුණු 23යි. අවසන් පන්දුවට
බින්දුවද එකද දෙකද කඩුල්ලද 6ද 4ද ඒවරත් පියවරක් ඉදිරියට නමුත් සාර්ථක වන්නේ නැහැ ලකුණක් වෙනුවෙන් දිවයන්ට ඉඩකඩ ලකුණු 102ක සම්බන්ධතාවයේ සමගින් පන්දුවාර 20 අවසානයේදී ලකුණු 158ක් කඩලු 3කට සාර්ථක තරගයක් දිය හැකි විශ්වාසවන්ත ලකුණු පුවරුවක් නිර්මාණය කර ගන්නට සමත් සිවන විකට්ටුවට නොබෙදුණු ලකුණු 65ක සම්බන්ධතාවය ලපන්දු 65ක් තුලදී ලකුණු 102ක සම්බන්ධතාවය නිලක්ෂිත සිල්වා සහ අර්ශිකා සමරවික්‍රමගෙන් දෙදෙනාම නොදවී නිලක්ෂිත සිල්වා නොදවී ලකුණු 63ක් පන්දු 39කදී ආර්ශිකා සමරවික්‍රම නොදවී ලකුණු 51ක් පන්දු 42කදී ඒකම නිලක්ෂ්‍ය 4 පාරවල් 4ක් සහ 6 පාරවල් 4ක් එල්ල කරා. ඉතින් හර්ෂිතා 4 පාරවල් 6ක් එල්ල කරා. ඒකම චමරි අතපතු 4 පාරවල් 3යි 6 පාරවල් 2යි. ඉතින් තමත් පළබර ලකුණු පොරුවක් කියන්න පුළුවන්. ලකුණු 158 රැක ගැනීම සඳහා දැන් ඉඩකඩ තිබෙන්නේ විරාමයෙන් අනතුරුවයි. දැන් මේ වන විට 158යි කල්ල 3යි. තමත් කාලගුණය පවා දැන් යහපත් තත්ත්වයකට පත්වීගෙන එනවා. නියත වශයෙන්ම සේන සියල්ල ආශිර්වාදාත්මකයි. අපි මේ SSC ක්‍රීඩා පිටියවට ඉන්න ක්‍රීඩා ලෝලීන්ට ආරාධනා කරනවා සම්පූර්ණයෙන්ම නොමිලේ මේ තරගයේ නැරඹීමේ අවස්ථාව තිබෙන්නේ. තරගාවලිය එකට එකක් වශයෙන් සමකර තිබෙන මොහොතක ලකුණු 158ක බොහොම හොඳ ගෞරවාන්විත ලකුණු පුවරුවක් ශ්‍රී ලංකා කණ්ඩායම නිර්මාණය කර ඇති මොහොතක තරගයේ නරඹන්නට SSC ක්‍රීඩා පිටියට එන්නට කියා. ලකුණු ලබා ගැනීම චමරි අතපත්තු ලකුණු 32යි. විශ්මි ගුණරත්න ලකුණු 2කට දැවී ගියා ආරම්භක ප්‍රතිකාරණිය. හර්ෂිකා සමරවික්‍රම විශිෂ්ට නිමක් දියත් කළ ලකුණු 51ක් පන්දු 42කදී. සංජීවනී ලකුණු 4ක් පමණයි වාර්තා කළේ. ලක්ෂිත සිල්වා වේගවත් නිමක් දියත් කළා. පන්දු 39කදී ලකුණු 63ක් වාර්තා කරමින් අතිරේක ලකුණු 6යි පන්දු 20 අවසානයේදී ලකුණු 158යි කඩලු 3යි. පන්දු යැවීමේදී අපි විශේෂයෙන්ම කතා කරොත් මේ ආකාරයෙන් තමයි පන්දු යැවීමේ දත්තයන් සටහන් වන්නේ. කඩලු එක බැගින් ලබාගෙන තිබෙන කාන් අක්ටා සහ කාටූන් එකම අලාම් සහ අක්ට කඩලු ලබාගෙන නැහැ. ලකුණු 159ක ජයග්‍රහී ඉලක්කයක් තමයි රඳවාගත යුත්තේ. එහෙම නැත්නම් ළඟා කරගත යුත්තේ මේ ශූරතාව දෙන ගන්නට 2-1ක් හැටියට ඒ බංග්ලාදේශයට. නමුත් ශ්‍රී ලංකාවට 158ක් තියෙනවා රැක් ගන්නට. එහිදී කුසලානය ශ්‍රී ලංකාවට හිමි කර ගන්නට නම් ශ්‍රී බංග්ලාදේශ කණ්ඩායමේ විලාසිතා මවන ක්‍රීඩිකාව බවට වරතුනේ මේ සමස්ත තරගයේ විශේෂ අවස්ථා මෙන්න ආරම්භයේ පටන්ම මේ තමයි විශේෂත්වය. චමරි අතපත්තු ඉනිම ආරම්භ කළා. ආරම්භයේදීම චමරි අතපත්තු වේගවත් වුණා. ඇය තම සුපුරුදු පහරවල් වෙනුවෙන් පියවර මැන්නා. කිසිදු අවස්ථාවක ඇය ඉතාමත් හොඳ ආරම්භයක් ලබා ගත්තත් විශ්මි ගුණරත්න ආරම්භයේදීම දැවී ගියා. නමුත් ඇය තමුන්ගේ සුපුරුදු පහරවල් ඒ ආකාරයෙන්ම නිර්මාණය කරන්නට සමත් වුණා. ස්ලිප් ක්‍රීඩිකාවන් නොමැති කලාපයේ චමරි අතපත්තුට වඩාත් සාධාරණ වුණා. ඇය වේගවත් ඉනිමක් දියත් කරන්නට සූදානම් වුණු මොහොතක තමයි ආනවශ්‍ය ලෙස දැවී ගියේ කල්බැනීමේ අසාර්ථකත්වය මත. ඒකම පළමු කඩුල්ල ලකුණු 16 දී විශ්මි දැවී ගියා. අනතුරු චමරි දෙවන කඩුල්ල හැටියට 43 දී දැවී ගියා. ඒ සමගින්ම අවසන් පිටිකාරණිය හැටියට දැවී ගියේ අනුෂ්කා සංජීවනී ලකුණු 56 දී එතන සිට ලකුණු 102ක සම්බන්ධතාවය මේ පිටිකාරණයන් දෙදෙනා තමත් SSC ක්‍රීඩා පිටිය වර්ණවත් කරමින් ශ්‍රී ලංකා කණ්ඩායමේ මේ ජයග්‍රහණය සඳහා පාර කැපුවා ඉඩකඩ සලසා ගත්තා. ඉතින් තරගයේ වීරවරිය හැටියට ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරොත් දෙදෙනෙක් ඉන්නවා. 51යි නොදුවේ හර්ෂිත සාමරවික්‍රම හොඳ ඉනිමක් ක්‍රීඩා කර ආරම්භක ප්‍රතිකාරණය හැටියට අංක 3 ප්‍රතිකාරණය හැටියට ඊට පස්සේ නිලක්ෂී ලකුණු 63ක් ලබාගෙන නොදෙවි ක්‍රීඩා කරා. ඉතින් විශිෂ්ට ඉනිමක් SSC ක්‍රීඩා පිටියේ නිර්මාණය කරන්නට සමත් වුණා. මේ අනුව බංග්ලාදේශ කාන්තා කණ්ඩායමට තරගයේ ජයග්‍රහණයට සහ තරගාවලි ජයග්‍රහණයට ලකුණු 159ක් අවශ්‍යයි. පන්දු 20ක් තුලදී 7.9ක දල ලකුණු වේගයක් රඳවා ගත යුතුයි. ප්‍රග්‍රාවලි හිතපුතුනි මේ ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට්යේ තීරණාත්මක තරගයක්. එමනම් මේ තරගයේ දෙවන භාගයේ ආරම්භයත් සමග යලි හමු වෙමු SSC ක්‍රීඩා පිටියේ සිට.
back to the SSC. The target that the Bangladeshi women need is 159. And they need to make it at a 7.95 runs per over, which is going to be a tough task because Sri Lanka packs themselves with a lot of spin. And we saw that the spinners bowled reasonably well yesterday. They will want a similar effort today and seal this series as we say good afternoon to Polly. Good afternoon, Kosala. Definitely a fantastic 102-run partnership for the fourth wicket between Nilakshi De Silva and Harshita Samaravikrama. Has more or less sealed the game for Sri Lanka, but still we have a lot of work still to be done to wait and see how the bowlers will perform. So the Bangladesh openers making their way to the centre. Rabea Haider. She can pack a punch, but she needs to get a good start. And we go on to convert those starts into good ones. Faragna Haq. So she's playing her first game. So this is Nilakshi De Silva on screen. The lady who really took the bowling apart for unbeaten 63. She got 63 and Harshita Samaravikrama was 51, not out. So look at that strike rate is in the 80s for Haq. Prabodhini will start proceedings for the Sri Lankan ladies. And Haq's partner is Rabea Haider. She's playing his third game. Made her debut in the first. She's got the ability to hit through the line, hit the ball a long way. Strike rate is improving. She's been in her early days, Polly. Yeah, just 3 games she's played, a strike rate of 75.25. Still a long way ahead for her. Deshika Prabodhini to open the Sri Lankan bowling. So that's the first delivery. Played back to the bowler, no run. But Sri Lanka definitely in a commanding position at this moment. They scored 158 runs with the loss of 3 wickets in their 20 overs. Deshika Prabodhini's 81 matches, 54 wickets, and he can have a best of 3 for 16, average of 24.52. Appeal for a catch behind, but the umpire was not interested. Prabodhini bowled decently well in these previous games. Now Bangladesh needs a good start. They need to take the maximum out of the power play. Comeback delivery. Definitely, that is a good delivery. And also, Kosla, I thought there was a confident appeal by the wicketkeeper in particular. The previous one, they got behind. But the umpire, Pragitra Bukwala, had other ideas. And this time another delivery, well pitched up to her. Pushed on the offside, no run. Bangladesh still finding it difficult to get off the mark. Now this is the previous ball. That one came back into the right-hander. This is a good start from Prabodhini. Just 2 runs so far. 1 run rather.
Now Haida is on strike. She holds the bat from very low down, very bottom handish grip. Likes to bring the bottom hand into play a lot. Bangladesh need a good start here. They need to get at least 50 runs by this 6th over to be in this game. Yes, they should be able to capitalize on the power play. That's down the leg side, wide being called. Yes, they need to capitalize on the power play, and as you said, they need to look around 50 to 60 runs within the first 6 overs if they got to put up a good fight in this game. 158, it's a long way to go. Tough ask. So with that delivery, and that marks the end of the first over. Just 2 runs on it. A very good over from Udeshika Prabodhini. A very good over like that. Khosla definitely going to increase the required run rate. Now gone up to 8.26. The moment it gets beyond the 10-run mark, that's the concern where Bangladeshis will have. Changing the bowling from this end. It's Sugandhika Kumari coming on. Fairly experienced campaigner with over 40 games. She will hold a big key in the Sri Lankan bowling department. They will look for 2, but they'll only be satisfied with 1. Sri Lankans looking pretty confident, attacking the ball. There is a slip for the bowler. That's correct, center. Sugandhika Kumari bowling to a field of slip, cover point, any extra cover. Back to offside field. There is a short extra cover too, and a mid-off, all inside the circle. This is good stuff from Kumari at the moment. Bowling a little bit quicker through the air. Oh, she's got him. She's got him. Haida was trying to play that on the back foot. Maybe deceived by the length on that occasion. We'll take a look at that again. But more importantly, Sri Lanka has got an early breakthrough. And that of the dangerous side. Take a look at that again. It was too close. Now, what was Haida? I think, Polly, it was a nothing shot. Because, you see, she tried to bring the bat across the line. And the ball was coming right straight on. So that was the mistake that she did. Maybe she was playing for the ball that was going away. But Haida goes for no score. Bangladesh are 3 for none. Yes, Khosla, definitely. I thought she was in 2 minds. She was so earlier trying to cut the ball, and then later on decided to pull it. And so that brings in Sabana Mostari into... Now, Mostari has got a few runs in the previous games. You can see she's played about over 20 games. Her average is not that good. Even the strike rate is not that threatening. Now in T20 cricket, that's something that you will look more than the average, isn't it? The strike rate. Well, another good over looks like. Just a ball remaining in this.
This is Yes. how Haider was dismissed. Well, that's what I said. She was in two minds earlier, trying to push it on the offside and then trying to pull it, and ended up nowhere. That's what I said. It is a nothing shot. Paul, it's the end of the over. 3 for 1 Bangladesh. If you're somewhere close by to the SSC, it's all free here to come and watch the Sri Lankan ladies in action. About to clinch this series against Bangladesh. If they can do it in this manner, they've got a good score to defend. Pressure is on the Bangladeshi ladies. Now Haq is on strike. Now Prabodhini is trying to angle that across the right-hander. The wicketkeeper is standing up to the stumps. Now that's another good indication that we're seeing from the Sri Lankans. They're attacking. This is Nilakshi De Silva in picture. Made a brilliant 63 not out. Prabodhini goes round the wicket. Just a single. Sri Lanka wouldn't mind those, Polly, as long as they don't give the boundaries away. Love Bangladesh to creep back into that required run rate now, which is gone above 8. Another dot ball. So dot ball will build pressure. Yes, definitely closer, no doubt about it. The dot balls bowled by the Sri Lankan bowlers will create a lot of pressure on the Bangladeshi batsmen. You see, they need to get 155 from 17.3 overs. At the moment, Polly, the Sri Lankan bowlers are not giving anything away. You see, it's still 5 runs. We've seen 15 deliveries being done and dusted. So credit needs to go to the Sri Lankan bowlers. They've held their nerve. They bowl in good areas. They've got a good spin outfit to come in. They've got Oshadi Ranasinghe, Inoka Ranavira. They're all very good with the ball, especially on these conditions. Again, just a single. I wouldn't mind that. Now, Bangladesh will depend a lot on Nigar Sultana, the captain. She's a player in form. But can she handle the pressure? Last ball of the over. It's a dot ball to end over number 3. Bangladesh struggling at 6-1. Now these are the tall buildings now you're seeing in and around Colombo. We talk about the New York Skyliner, we talk about the European Skyliner. To me, this is the Sri Lankan Skyliner. That's exactly, Khosla. These lovely pictures coming from the drone pictures provided to you by Sri Lanka Rupa Wahini and shown through Channel I. Bangladesh 7 for 1 after 3 overs. This is definitely going to build up a scoreboard pressure on the batsman now. Yeah, I think the required run rate has gone up a lot. That's a bad ball. That will be called a wide. But more than that, I thought Mustari missed out on that. That would have been put away. Let's take a look at that again. Here you go. Now this is the previous delivery where they picked up a single. Now
single. Sri Lanka wouldn't mind that. The required run rate is up to 9.3 and above now. Sri Lanka need to put that pressure more. As I said, the moment it gets into the 10-run mark per over, then the pressure builds in. The batsman will try to do something different. They start to create shots. At the moment, the Sri Lankan bowler is doing a good job. You can see just what I was saying. Huck trying to improvise, trying to do something different. But Kumari, right on the money. Take a look at that again. Nothing you can do. This time she comes down the wicket and tries to hit it over the top. Didn't get hold of it, straight towards deep mid-off, gets a single. That shows the pressure that is coming into the Bangladeshi batsmen. They're trying to just swing around there. Well, what they're trying to do, Polly, is trying to break the shackles here. That's what Huck is trying to do. Quicker delivery, short, pulled away. And has that gone all the way? It's gone one bounce into the boundary for 4. Now that's a relief for Bangladesh. That's a poor delivery from Sugandhika Kumari. She dropped it short on that occasion. And it was well read by Mostari. And they got a boundary. Yes, definitely. That will release a bit of pressure on the batsman. Was a poor delivery, a shortish delivery. She was off the back foot very quickly and pulled it away. And this time firmly driven but straight to the fielder. So that's the end of over number 4. It's 14 for 1. Keep maintaining, huh? What Sri Lanka need to do here, Polly, is make sure that they get 6 overs in quickly. Then we got a game. You need to have a minimum of 6 overs to have a game. Changing the bowling. Now this is the young fast bowler Kavya Kavindi, who made a debut in the first T20 game. She's playing in his 3rd game. 1 for 14, her best. That average is not bad. Well, this is still early days for her. 1 for 14, the best being. Average also something like 14. It's the correct time to bring her in because Bangladeshi batsmen had already faced 4 overs, just getting 14 runs. That's firmly hit but straight to the fielder. Now Bangladesh needs a few boundaries. They need a good over to come back into this game. They need something beyond 15 to 16 runs an over. Look at that again. Good feeling, good release. Maybe a direct hit might have been close. She was in anyway. But Kosala, what I feel is the Bangladeshi batsmen are trying to hit the ball hard, really hard, rather than trying to place it into the gaps and get the runs. It's pressure, isn't it? Because you come in with a daunting task of 150, and this is the previous delivery. You're about to get 159 runs to win. You need a good start, and when you're now on the back foot with only just 15 runs on the board and into the 5th over, that's neatly turned away. That's a good shot. That will go down to the boundary. Not the best of fielding efforts there, but Bangladesh will take it. They badly need these boundaries. They move on to 19 with that. Now Kavya coming straying down the leg side and beautifully put away. Yes, definitely she was straying down the leg side and well played by the batsman. And a poor bit of fielding also there. They could have been stopped, but straight
But anyway, Bangladesh might be happy with that. Mustari getting that boundary. Mustari is on 9 and Haq still on 7. 19 for 1. We are in the 5th over. It's firmly hit over the top, going towards the cover boundary. Well, good bit of fielding there on the boundary. That's great fielding. That's good commitment. Now, was there a chance of a run out there? What really happened there? Let's take a look at that again. Let's take a look at that again. That was an interesting one. T umpire director, boundary check please. No. Show me the boundary. She would have been boundary home. check please. She would have been Boundary home. check. Definitely, she was clearly home. Okay. Copied, thank you. Runs. Thank you, TV umpire. Oh. 1 minute trip. So it's just runs. Oh. Premeditated from Huck, but to no avail, and that's been indicated as the first one over the shoulder. You can't bowl anymore, is it, Polly? That's right. Especially in a T20 game, one is allowed only. You see the batsman just trying to swing at it, Kosala. I think that's the problem with the, as you said, the scoreboard pressure creating on the batsman's mind. Just not watching the ball. That's time nicely played, but straight to the fielder again. So that's the end of over number 5. It's 22 for 1 Bangladesh. ලකුණු 159ක ජයග්‍රහ ඉලක්කයක් හඹායන බංග්ලාදේශ කණ්ඩායමට තවත් ලකුණු 137ක් පන්දුවාර 15කදී අවශ්‍යයි. ලකුණු 22යි එක් අඩුලයි පන්දුවාර 5ක් නිමාවන විට. හොඳ පන්දුවාර 5ක් ශ්‍රී ලංකා කණ්ඩායම පාර්ශ්වයෙන් බලකල නිමා කරා කියන්නට පිළිවන්. පළමු කඩලු 5 ඔෂදි රණසිංහ කැඳවුණා පන්දු යවන්නට තරග 64කදී කඩලු 58ක් හොඳම පන්දුවේම ලකුණු 18කට කඩලු 3ක්. මෙන්න ඕෂදී ප්‍රථම පන්දුව පියාවරක් ඉදිරියට පැමිණෙමින් ඉහළට තිබෙන්නේ පන්දුව ගෝනේ තිබෙනවා නමුත් හානියක් නැහැ. ලකුණක් වෙනුවෙන් දිවයන්නට ඉඩකඩ. සෑහෙන සිදුවීම් කීපයක් වුණා අවසන් පන්දු හරිදී සේන ලකුණු 4ක් නවතාලුවා. ඉන්නතුරු පන්දුව කඩුළු රකින්නට බාර දුන්නා. ඇය පන්දු යවන්නේගේ අන්තයට පන්දුව යොමු කළා. කෙසේ නමුත් හානියක් නැහැ. ලකුණු 3ක් එවරත් වුණා. පන්දු 89කදී ලකුණු 136යි. මෙවර ස්වීපර් සාර්ථකයි. ඩීප් ස්කලික් සහ මිඩ්විල් කලාප අතරින් පන්දුව නතර කරගන්නවා. යතරවාරදී බිම දිගහවි. ක්‍රීඩිකාව ආබාධයෙන් ලක් වෙනවා පාදයේ ආබාධයකට. පිටිකාරණයට ආබාධයෙන් ලක් වෙනවා. පන්දුව රකින්න ක්‍රීඩිකාවත් ආබාධයෙන් ලක් වෙනවා. කණ්ඩායම් දෙකටම තියෙනවා ගැටලුව. මෙන්න පුනරූපණය. හොඳ පහරක් යොමු කරන්නේ විශේෂම 4 සීමාව අභියසදීම ඉතා හොඳින් පන්දුව නතර කරගන්නවා. නතර කරන සීමාව තුළදී තමයි පන්දුව රැගෙන බාරත් කරනවා. නිලක්ෂිත සිල්වාගේ බාර කිරීම
ඇය ඉතා වේගෙන් තිවා වය සීමා ඉරසන් කරන්න ඉදිරියට තිබුණා. නමුත් ඇය පැන්නා කියන්නට පිළිවන් බංගලදේශ ප්‍රතිකාරණිය. කණ්ඩායම් දෙකටම එකවර ආබාධ ඇති වෙන්නේ. බොහොම කලාතුරකින්. මාංශ පේශී ආබාධයකට ලක්වන්නේ දෙදෙනා කිරීම බෞද්ධ චිකිත්සක සහාය කණ්ඩායමේ සහාය ලැබෙනවා. මෙන්න බංගලදේශ ක්‍රීඩිකාව අය අපි කියනවා ජම්ප් කරමින් මේ සීමායිර පසු කරන්නට ගන්නා වූ උත්සාහය. ඒ මොහොතේදී තමයි අය මේ ආබාධයට ලක්වන්නේ සේන. මෙතන පිටකොන්ද ප්‍රදේශයේ පිටුපස ආබාධයට ලක් වී තිබෙන ආකාරය තමයි දිස් වෙන්නේ. ඉතින් මම හිතන්නේ බෞද්ධ චිකිත්සක පැමිණ ඉක්මනින් ප්‍රතිකාර ලබා දෙනවා. ක්‍රීඩිකාවන් දෙදෙනාටම ප්‍රතිකාර ලැබෙනවා. ඔය අතර වාරයේ සේන මතක් කළ යුතුයි ශ්‍රී ලංකා පන්දු යැවීම පිළිබඳව ගෙවුණු පන්දුවාර 5 ඉතාමත් හොඳ ප්‍රශංසනාත්මක පන්දු යැවීම ප්‍රදර්ශනය කළා. උදේශිකා ප්‍රබෝධිනී තමයි පන්දුවේම ආරම්භ කළේ. පන්දුවාර 2යි ලකුණු 4යි. සුගන්තිකා කුමාරි පන්දුවාර 2යි ලකුණු 9යි 1 කඩුල්ලයි. කඩලු දවා ගන්නට සමත් වුණා. ඉන් අනතුරුව කාව්‍යා කවින්දි පන්දුවාරි නිමා කරලා ලකුණු 8ක් ලබා දෙමින් දැන් මෙන්න ක්‍රීඩා පිටියෙන් ඉවතට මේ ක්‍රීඩිකාවන් රැගෙන යන අන්දම දකින්නට පිළිවන්. තරගාවලිය අවසන් තරගයේදී මේ ආබාධයට ලක්වන්නේ නිලක්ෂිත සිල්වා මේ ආබාධයට ලක්වන්නේ ඉතාමත් ලකුණු 4 සිටි ක්‍රීඩිකාව 63ක් ලබාගත් ක්‍රීඩිකාව. 150 ඉක්මවමින් ලකුණු පුවරුවක් නිර්මාණය කළ ක්‍රීඩිකාව ඇය. විශේෂයෙන්ම අවසන් මොහොතේදී 6-4ක් ඉනිමට අන්තර්ගත කළා. වෙහෙසක් දැනෙනවාටත් සැකයක් නැසේන ලකුණු 63ක් පන්දු 39කදී ඇය වාර්තා කළා. නමුත් දැන් තරගයේ ආරම්භය ලකුණක් වෙනුවෙන් දිව යනවා. ශ්‍රී රණසිංහගේ පන්දු යැවීම දැන් මේ අවස්ථාව සැලකෙන්නේ ඉන්ටර්නල් ඉන්ජරි එකක් හැටියට. මොකද අපි පාදයේ බිම වැදුණු හින්දා මේ මස්පිඩු වේදනා පෙරලීම නිසා සිදු වුණේ. ඒ නිසා එය නැවතත් පැමිණ ඒ කාලය සිටිය යුතු පන්දු යවන ක්‍රීඩිකාවක් නම් සීපාරකට යන්නට උත්සාහ කරන්නේ පන්දු පිත්තේ වදිනවා. සාර්ථක වන්නේ නැහැ. පිටේ ආන්තම වදින පන්දුව. පාදයේ වැදුණා නියත වශයෙන්ම දැවියාමක්. නියත වශයෙන් මිල්ලීමක් කරනවා. අය දන්නවා පිත්තේ වැදුණා කියලා. පසුපාදිට මේ පන්දු ස්ථානගත කරන්න උත්සාහය නමුත් සාර්ථක නැහැ. විශේෂම සේන මේ පවර් ප්ලේ අවසන් පන්දුවාරේ තව එක් පන්දුවක් පමණයි ඉතිරිව තිබෙන්නේ. නමුත් මෙතෙන් පටන් බංග්ලාදේශ ප්‍රතිකාරණයන් බොහොම වේගවත් බව ලබා ගත යුතුයි. මේ ලකුණු සංඛ්‍යාව හඹා යෑමේදී ලකුණු 7කට ආසන්න ලකුණු වේගයක් රඳවා ගත යුතුයි. යවරාක් ඉදිරියට පැමිණෙමින් පිත්තේ ඉහළට ඔසවා යොමු කිරීම සාර්ථකයි. එවර ඕස්ට්‍රේලියාවේ ක්‍රියාත්මක වීම Can you focus umpire to the screen please? Wait. Okay, now see. Thank you. ඔව් රූපානේ විනිසුරු ඒ ලයින් ඩිවිෂන් එක නැත්නම් හතරේ සීමාවට පන්දුව එහායින් වැටුණාද ඇතුළෙන් වැටුණාද ක්‍රීඩා පිටිය තුළද කියා රවීන්ද්‍ර විමලශ්‍රී විනිශ්චයකාරවරයා තීරණ ලබා දෙනවා. ඔහු කතන යන්ත්‍රය මගින් තමයි පිටියේ විනිසුරුවරට ලබා දෙන්නේ. මේ ප්‍රගීත් රඹුක් කැල්ල සංඥාව ලබා දෙනවා දෙවන පවර් ප්ලේ කොටසේ ආරම්භය නැත්නම් ප්‍රථම පවර් ප්ලේ කොටසේ නිමාව. ඒ සමගම අපි විශේෂයෙන්ම මේ රූපවාහිනී තුලින් තරඟ විනිශ්චය රූපවාහිනී විනිසුරුට හැම විට මේ ලයින් ඩිවිෂන් එක නැත්නම් හතරේ සීමාවට 6ද 4ද කියලා ලබා දෙනවා. ඒකම ලකුණු පමණද කියලා ලබා දෙනවා ඒ තීරණය. ඒකම ලනුව උඩ වැටුනොත් එහෙම කෙලිම ලකුණු 6යි. ඒකත් මතක් කළ යුතුයි.
ආවරණය පන්දුව වදින්නේ එල්ලේම සාර්ථකයි දැවියාමක් බවට සලකුණු කරනවා එවර කාව්‍යා කවින්දි කැඳවීමත් සමගම සාර්ථක ප්‍රතිඵලය නෙලා ගන්නට සමත් වෙනවා ෆර්ගානා දවා ගන්නට සමත් වෙනවා ඒ සමගින් දෙවන විකට්ටුවේ අහිමි වීම බංග්ලාදේශ කාන්තා කණ්ඩායමට පන්දුව ඒ අවස්ථාවේදී හරියටම අඩලු 3 අතර පරතරය මැද ඉන්න ප්‍රදේශයේ තමයි පාදයේ ස්පර්ශ වන්නේ. හොඳ තීරණයක් කියලා කියන්න පුළුවන් අවසානයේදී. ඒ ප්‍රගීත් රමුක්කල්ල තීරණ ලබා දුන්නේ ෆගාන හක් ලකුණු 10කට ලැබෙනවා පන්දු 20ක් තුලදී. හොඳ කඩුල්ලක් තවා ගන්නට සමත් වුණේ. මොකද අනිත් අන්තයෙන් සිටින සොබානා ලකුණු අතරට හිටියත් ඇය කිසියම් ආබාධක තත්ත්වයක ඉන්නේ. නිග්ලා සුල්තානා කැඳවනවා. දැන් ඇය පැමිණෙනවා වගකීම් සමගින් පිතිකරණයට අංක 4 පිතිකාරණීය ලෙස. තරග 76කදී ඉනිම් 72ක් නොදවීම් 17ක් ලකුණු 1430ක්. ඉහළම ලකුණු සංඛ්‍යාව නොදවී ලකුණු 113ක්. සාමාන්‍ය 26යි ප්‍රහාරක වේගය 91.49ක් එක් ශතකයක් අර්ධ ශතක 5ක් 20යි 20 තරඟ කරලියේ මේ විශිෂ්ට ක්‍රීඩිකාවට උරුමයි. කණ්ඩායමේ නායිකාව 20යි 20 තරඟයක ශතකයක් ලබා ගන්නවා කියන එක ලේසි පාසු වැඩක් නෙවෙයි. පා ඉන්නට පිටින් පන්දුව පත්වන්නේ කෙලිම කඩුල්ලට පන්දුව යොමු කරනවා. නමුත් හානියක් නැහැ. සීමායිර පසු කර අවසන්. දේදුණු ඩිසිල්ලා විනිශ්චයකාරවරිය තුන්වෙනි මිනිසුරුගේ සහාය පතන්නෙත් නැහැ අවස්ථාවේදී. මෙන්න අවසන් කඩුල්ල දෙවි ගිය අවස්ථාව පන්දුව පතිතය ඒකම ඝර්ෂණය පිටේ වැදුනාද නැද්ද යන තීරණය යනුව පන්දුව ශරීරය නොදුනා නම් කඩුල්ලේ වදිනවද යන තීරණය ලබා දෙනවා. ඒ හැම ප්‍රශ්නකටම ඔව් කියා ප්‍රශ්න පහටම උත්තරේ. ඒ නිසා ඇඟිල්ල එස වෙනවා. සුබානා මොස්ටාරේ වර ක්‍රියාත්මක වෙනවා. ගුවනේ තිබෙන පන්දුව නතර කර ගන්නට නෑ ඉඩකඩක්. ඒ අවසරයෙන් දෙවන ලකුණ වෙනුවෙන් යන්නට උත්සාහ කරත් පසුව තීරණය වෙනස් කරනවා. විශ්වාස කරනවා ලකුණු දෙකක් තිබුණා කියලා. නමුත් ශෝභානාගේ පාදයේ තිබෙන ආබාධය නිසා එකවරම දෙවන ලකුණු ප්‍රතික්ෂේප කරා. එසේ නොවන්නට නියත වශයෙන්ම ලකුණු දෙකක් තිබුණා. මේ පුනරුපණය තමත් හොඳින් ස්කෝර් පහර එල්ල කරනවා. නමුත් ක්‍රීඩිකාවන් දෙදෙනෙක් අතර ඉනෝක රණවීර තියුණු උත්සාහයක් ගත්තා සේනය උඩ පන්දුවක් බවට පරිවර්තනය කර ගන්න. නමුත් සාර්ථක නැහැ. රැක ගත්තා නම් ඒ විශිෂ්ට ගණයේ උඩ පන්දුවක්. අනිවාර්යයෙන්ම ක්‍රීඩිකාවන් දෙදෙනා අතර තිබු හිඩසින් පහර එල්ල කරන්න දරු උත්සාහ සාර්ථක වුණේ. එන්න තවත් ලකුණක්. සොබානාගේ ආබාධ තත්ත්වය සෑහෙන බරපතල කාරණාවක් බවට පරිවර්තනය කරනවා. මොකද ලකුණු දිත්වයක් වෙනුවෙන් දිවයන්නට මේ 20 තරගයක සෑම ලකුණක්ම අතිශය වැදගත්. ඒ නිසා ඒ කෙටි ලකුණු ලබා ගැනීමේ දැඩි අසීරුතාවයට අය මුහුණ දෙනවා. ඒ බංග්ලාදේශ කාන්තා කණ්ඩායම පාර්ශ්වයෙන් බලන කල තරමක නෙමේ බරපතල අභියෝගාත්මක කාරණාවක්. ට්‍රයි පහර තරම් වේගයක් ස්ථානගත කිරීම සාර්ථක නැහැ. තරමක් වේගෙන් එල්ල කරත් මිඩ් ඔෆ් ක්‍රීඩිකාව බිම දිගේ පන්දුව රැගෙන අපි දන්නවා විශේෂයෙන්ම මේ 20 තරඟවල පළමු පවර් ප්ලේ කොටස තමත් තීරණාත්මකයි. ලකුණු දැන් මේ 7 වෙනි පන්දු වර්ගයන්දී තමත් ලකුණු 35ක් පමණයි. බංග්ලාදේශ කණ්ඩායමට සෑහෙන කාර්යභාරයක් තියෙන ලකුණු ලැබෙන වේගය වැඩි කරන්නට. හොඳ පන්දුවක් අවසන් මොහොතේ පහර වෙනස් කරමින් වේගවත් ලකුණක් වෙනින් දිවයනවා. නියත වශයෙන්ම කෙලින්ම පන්දුව කඩුල්ලේ වැදුනා නම් ප්‍රතිඵලය වෙනස් වන්නට ඉඩකඩ තිබුණා. නමුත් ලකුණ සම්පූර්ණ කර අවසන්. දැන් පැහැදිලි තනි කෙටි ලකුණු වෙනුවෙන් දිවයද්දී කොතරම් වේදනාවක් තිබෙනවාද කියන කාරණාව. මෙන්න වැදුනා නම් නියත වශයෙන්ම දෙවියමක්. ඒ කොහොම වෙතත් අපි දන්නවා දැන් මේ ක්‍රිකට් MCC නීති අනුව නම් පිතිකාරයකට පිතිකාරණයකට ආබාධයක් වුණාම දුවන්නට සහාය වන්නට පිතිකාරයෙක් ලබා ගන්න පුළුවන්.
දුවන්නට සහායවන්නට ක්‍රීඩකයෙක්ව ක්‍රීඩිකාව ලබා ගන්න පුළුවන්. නමුත් ICC තරඟ කොන්දේසය අනුව ඒ අවස්ථාව ලැබෙන්නේ නැහැ. මොකද සමහර ක්‍රීඩකයෝ ඒ කාලේ සාහයට ක්‍රීඩකයෝ අරගෙන ලකුණු රැස් කරලා තිබෙනවා 190 ගණන් 200 ආසන්න ගණන් 175ක් විතර දුවලා තියෙන වෙන කෙනෙක්. පිටිකරුවා නෙමෙයි. ඒ හින්දා තමයි ICC තීරණය කරේ පිටිකරණයේදී දිවීමට සහාය වන්නට ක්‍රීඩකයෙක් ලබා දෙන්නේ නැහැ කියලා. වෙනිනුක රණවීර කැඳවනවා පන්දු යවන්නට තරඟ 69කදී ඇය කඩුළු 75ක් දවාගෙන හොඳම පන්දුවීම ලකුණු 7කට කඩුළු 4ක් කඩුළු දබා ගැනීමේ සාමාන්‍ය 17.5ක් 20 තරඟ කරලී ශ්‍රී ලංකාවේ විශිෂ්ටතම පන්දුවීම ප්‍රදර්ශනය කළ ක්‍රීඩිකාවක්. ලකුණු 36 තාමත් 8 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වද්දී ස්ටාරි ලකුණු 21යි. නමුත් ඇය ආබාධය නිසාවෙන් විදින පීඩාව සුළුපටු නැහැ. 159 ජයග්‍රහී ඉලක්කය. මුස්කරපු පන්දුව වේගවත් ලකුණක් වෙනුවෙන් යන්නට ඉඩ කඩක් විවර කර ගන්නවා. ශිව ස්ලිප් ක්‍රීඩිකාවකුත් රඳවා තමයි පන්දු යවන්නේ ඉනුක රණවීර. පැහැදිලි ඇයට ඒ තරම්ම විශ්වාසයක් තිබෙනවා. තමන්ගේ පන්දු යැවීම තුළ ප්‍රතිවාදී ප්‍රතිකාරණයන් පාලනය කළ හැකි බව. ඒක අපි කතා කරා මේ අන්තර් දිස්ත්‍රික්ක ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික්ක 25ම වයස අවුරුදු 23න් පහළ කාන්තා තරඟාවලියක් දැන් පැවැත්වෙනවා. ඒ සියලුම වියදම් දරන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය. ඒකම සියලුම තෑගි මුදල් ලබා දෙන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය. අපි ඒක නැත් ස්තුතිපූර්වකව සිහිපත් කළ යුතුයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ කාන්තා ක්‍රිකට් උන්නතිය වෙනුවෙන් කරන සේවාව. අත දිගහැර පහරට යා යුතුයි. මොකද ජයග්‍රහී ඉලක්කය ලකුණු 159ක්. එය සුළුපටු නෑ. දැන් වැස්සත් DLS ක්‍රමය ක්‍රියාත්මක වෙන්නට පුළුවන්. මොකද පන්දු අර 5කට පස්සේ තීරණය ලබා ගන්නට 20 තරඟ වල අවකාශ තිබෙනවා. පන්දු ස්ථානගත කරනවා ස්කාලෙක් කරහා ලකුණක් පහසුවෙන්ම. ශ්‍රී ලංකා කණ්ඩායම ඉතා හොඳ ලකුණු පුවරුවක් නිර්මාණය කළා. විශේෂයෙන්ම විශිෂ්ට සම්බන්ධතාවයේ සිව්වන විකට්ටුවට නොබෙදුණු ලකුණු 102ක සම්බන්ධතාවයේ සමගින් තමයි මේ ඉනිම නිර්මාණය වුණේ. නිලක්ෂිත සිල්වා පන්දු රැකීමේදී ආබාධයට ලක් ක්‍රීඩා පිටියෙන් ඉවතට ගියා. ඉන් අනතුරු හර්ෂිතා සමරවික්‍රම දෙදෙනාම නොදිවි අර්ධ ශතක වාර්තා කරන්නට සමත් වුණා. හොදාකිවුම් කලුසේ පහරකට යනවා. ඉඩකඩ තිබෙනවා ලකුණක් තිබෙනවා ඇති කෙළවරේ සිට පන්දුව බාර කරද්දී ඒ බංග්ලාදේශ ප්‍රේක්ෂකයන් බලාපොරොත්තු වන ලකුණු නෙවෙයි. 40 සීමාවට ලකුණු 40 සීමාවට දැන් එළඹ අවසන්. තරග නරඹන ප්‍රේක්ෂණිකම කළුතර ප්‍රදේශයේ පාසල් දරයන් කීප දෙනෙක් තරග නරඹන්නට පැමිණ තිබෙනවා. විශේෂයෙන් මතක් කළ යුතුය ගැනත් මෙවැනි තරග නැරඹීම සඳහා මේ පැමිණි ක්‍රීඩා පිටට පැමිණ තරග නැරඹීම ඉතාමත් වැදගත්. එකම පන්දුවාරේ නිමයි පන්දුවාර 8යි ලකුණු 40යි කඩලු 2යි බංග්ලාදේශ කාන්තා කණ්ඩායම. පවුපලේ අවසන් පන්දුවාර 3 තුලදී කිසියම් විදියකින් ප්‍රහාරය දියත් කර තිබෙනවා. අතිරේක ලකුණු 4ක් පමණයි ශ්‍රී ලංකාව ලබා දී තිබෙන්නේ. දැන් පන්දුවාර 8ක් ඉතුරුයි. නමුත් පවුපලේ අවසන් පන්දුවාර තුලදී ක්‍රියාත්මක වුණු වේගය ඉන් අනතුරුව පන්දුවාර දෙකේදී පාලනය කර තිබෙන ආකාරයක් දකින්නට පිළිවන්. පන්දු 72කදී ලකුණු 119ක් ජයග්‍රහණය වෙනුවෙන් ශම්බරි අතපත්තු ශ්‍රී ලංකා කණ්ඩායම් නායිකාව දිල්හාරි කවිෂා දිල්හාරි පන්දු යවන්නට කැඳවනවා. තරග 35කදී කඩලු 18ක් හොඳම පන්දුවීම ලකුණු 7කට කඩලු 2ක්. පායින දෙසින් පන්දු රකින්නයන් රඳවා ඇති අන්දම දංකැවෙන සමගම පන්දු ස්ථානගත කරනවා. වේගයෙන් ලකුණක් වෙනුවෙන් දිව යවන සුල්තානා විශේෂයෙන්ම ඇය සම්පූර්ණ බර කරටගත යුතුයි. ඕස්ට්‍රේලිය ආබාධයට ගොදුරු වී ඇති නිසා වෙන නමුත් ඇය වේගවත් පහරවල් කෙරෙහි වැඩි විශ්වාසය තබනවාට සැකයක් නැහැ. අනිවාර්යයෙන්ම මංජුල ශ්‍රී ලංකා පන්දු යවන්නයන් නැත්නම් පන්දු රකින්නයන් කණ්ඩායම තීරණය කරලා තිබෙන්නේ මම හිතන්නේ බොහෝ විට
මේ නායිකාවගේ කඩුල්ල ඉක්මනින් දවා ගැනීම වැදගත් බව. එල්ලීමක් කරනවා නමුත් පාදේ වදිද්දී පන්දුව යොමු වන්නේ පා ඉන්න පසු කරමින් අවස්ථාවේදී බිම වැටිලා එල්ලීම කරේ දිල්හරි එච්චර එහෙම කරන්න අවශ්‍ය නැහැ මම ලිසල්ටන් කියලා බලමු. ඊට වශයෙන්ම පන්දුව පා ඉන්න හැර යන පන්දුවක් අපි විදුටුවා බිම වාඩි වෙලාම එල්ලීම කරනවා. හිටගෙන ඉල්ලුවත් එල්ලීම වාඩිලා ඉල්ලුවත් එල්ලීම විනිශ්චයකාරවරයා දෙවියාමක් නම් සංඥාවල් දෙනවා නැත්නම් නැහැ. ඒවර පිත් ඉහළට ඔසවා පන්දුව යොමු කිරීම ලකුණු 6ක් බවට පරිවර්තනය වීම ලකුණු අත්‍යවශ්‍යම කරන මොහොතක ඇය පිට කොන්දේ ආබාධයට දැඩිව ගොදුරු වද්දී මෙන්න ලකුණු 47යි කඩලු 2යි මොස්ටාරි තම 29 වන ලකුණ තාමත් හොඳින් පියවරක් ඉදිරියට පැමිණියා දඟ කැවෙන්නට පෙරතුව පන්දුව පිත්තටම ලබා ගත්තා පිත්තෙන් ගිලිහුණු තැන් පටන් එය ලකුණු 6ක් බවට ලියවී තිබුණු මොහොතක් අය තමත් හොඳින් පන්දුව පහර එල්ල කරා නමුත් ලොෆ්ට් ඩවුන් ට්‍රයි පහර ඒ වගේම ආබාධය නැවතත් පොඩ්ඩක් මතු වුණා දැන් නැවතත් යථාර්ථයට පත් වී තිබෙනවා ඊළඟ පන්දුව පිළිගන්නට සූදානම් ශිමේ පසුපාදයට යන්නට කිසිම මැලිකමක් දක්වන්නේ නැහැ ශනිකව ඒ තීරණය කරනවා ලකුණකට පමණයි සීමා වන්නේ මොකද දෙවන ලකුණ වේගයෙන් ලබන්නට මේ ක්‍රීඩිකාවන් උත්සාහ කරන්නේ නැහැ පවතින තත්ත්වයන් නිසා 48යි කඩලු 2යි ඊළඟ පන්දුව පාරකට යවනවා ලකුණක් නැහැ එවර රඳවා තිබෙන්නේ සීමාව තුල පන්දු 67කදී ලකුණු 111ක් අත්‍යවශ්‍යයි බංග්ලාදේශයට තරගය ජය ගන්නට එවැගේම තරගාවලිය ජය ගන්නට 9.94ක දල ලකුණු වේගයක් මෙතෙන් පටන් එවර තරමක් ගෝනේ තිබෙන්නේ පන්දුව නමුත් හානියක් නැහැ ලොං ඔෆ් හරහා දෙන පන්දුව 1 ලකුණකට පමණයි සීමා වීම 9 වන පන්දුවාරේ නිමාව ලකුණු 49යි කඩලු 2යි මොස්ටාරට ලකුණු 30යි පන්දු 24කදී සුල්තානා ලකුණු 5යි බංග්ලාදේශ කණ්ඩායමේ දැවී ගිය ක්‍රීඩකයන් දෙපළ හක් ලකුණු 10කට අයිට ලකුණු ලබා දැවී ගියා පන්දු 3කට පමණයි ඇය මුහුණු දුන්නේ 49යි කඩලු 2යි බංග්ලාදේශ කණ්ඩායම ලකුණු 49යි කඩලු 2යි බංග්ලාදේශ කණ්ඩායම මෙතන තමත් රමණීය දසනක් ශ්‍රී ලංකාවේ සංචාරක ව්‍යාපාරය ගැන කතා කරද්දී අපි හැමදාම මේ DLS අවශ්‍ය කරන ඉලක්කය පන්දුවර 10 නිමා වෙද්දී ලකුණු 71. ඒ තමයි අපි දැනගත යුත්තේ. දැන් පන්දුවර 9ක් නිමයි. ඒ DLS එක බෝඩ් එකේ දාන්නේ 10 වෙනි පන්දුවර නිමා වෙන විට අවශ්‍ය කරන ඉලක්කය 71යි. නමුත් දැන් තින්නේ 49යි. තරගය දැන් අතර කර ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරනවා. මේ මොස්ටාර්ගේ ආබාධ තත්ත්වය යාලි මතුව තිබෙනවා. බංග්ලාදේශයට ආරම්භයේ පටන්ම මේ තරගයේ තරම් සුබදායී වුණේ නැහැ. කාසිය වාසිය පෙර පුරුදු පරිදිම චමරිය අතපත්තු ජයග්‍රහණය කළා. ඇය කිව්වා කෝසල සමග සම්මුඛ වෙමින් බලාපොරොත්තුව විශේෂයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමේ පිතිකරන පරාසය පිළිබඳව දැඩි විශ්වාසයක් තියෙනවා. ඒ නිසා පළමුව පන්දුවට පහර දෙන්නට ඇය මැලිකමක් දක්වන්නේ නැහැ කියන කාරණේ මනාව පෙන්눔 කළා. ලකුණු 158ක් ලකුණු පුරට එක්කාසු කරමින් මේ SSC ක්‍රීඩා පිටිය අති රමණීය විශේෂම ශ්‍රී ලංකාවේ ක්‍රීඩාවේ කේන්ද්‍ර ස්ථානයක් හැටියට වටපිටාව හඳුන්වන්නට පිළිවන්. මේ පන්දු යැවීමේදී ශ්‍රී ලංකා පන්දු යැවීම කඩුළු දබා ගැනීම විශේෂයෙන්ම කුමාරි ලකුණු 9කට එක් කඩුල්ලක් දබා ගන්නට සමත් වුණා. ඒ වගේම කාවින්දි ලකුණු 11කට එක් කඩුල්ලක් දබා ගන්නට සමත් වුණා. ඉනෝකා රණවීර එක් පන්දුවාරයක් ක්‍රියාත්මක කළා ලකුණු 4යි කඩුළු නැහැ. තරමක් තරගෙන් නතර වී තිබෙන මතකට මේ ඈතින් පේනවා SSC ක්‍රීඩා පිටියේ එහා පැත්තේ NCC ක්‍රීඩා පිටිය එකම වෙළඳ සේවා ක්‍රිකට් සංගම් ක්‍රීඩා පිටිය ඩී සෙරණාගේ විද්‍යාලය ක්‍රීඩා පිටිය එකම CCC ක්‍රීඩා පිටිය ඉතින් ඉතා රමණීය දසුනක් අපි හැමදාමත් කියන්නේ සේන එතනින් තව පොඩ්ඩක් එහා පැත්තට ගියා නම් CRN FC ක්‍රීඩා පිටියක් තියෙනවා රග ක්‍රීඩා පිටිය රේස් කෝස් එක තියෙනවා මේ ආදි වශයෙන් මේ ශ්‍රී ලංකාවේ ක්‍රීඩාවේ කේන්ද්‍ර ස්ථානයක් හැටියට සැලකන්නට පිළිවන්. අනිවාර්යයෙන් මේ තරඟ නරඹන්නට පැමිණි ප්‍රේක්ෂකාවන් උද්දාමයට පත් වෙ දෙනවා ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරඟාවලියේ ජයග්‍රහණය දැන් පෙනෙන
මායි මේ කිව්වොත් නිවැරදි. ප්‍රබල ඉල්ලීමක් අවස්ථාවේදී කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වුණා කියා. නමුත් දේදුණු ඩිසිල්ලා විනිශ්චයකාරවරයා තීරණය කරන නොදුණු ක්‍රීඩිකාවෙක් හැටියට බලමු පුනරූපණය. වමත් පන්දු යවන්නේ. තාමත්ම හොඳ පන්දුවක් යොමු කළේ. ඉතාමත් හොඳ පන්දුවක් සහ හොඳ ඉල්ලීමක් කියා අපිට කියන්නට පිළිවන්. ඊළඟ පන්දුව. පිත්තේ වදිනවා පන්දුව ලකුණක් වෙනුවෙන් යන්නට ඉඩකඩ තිබෙනවා. දසවන පන්දු වාරයේ මේ ක්‍රියාත්මක වනේ. ලකුණු අවශ්‍ය කරන ඉලක්කය 109ක් පන්දු 64කදී තරම ලේසි පාසු ඉලක්කයක් නෙමෙයි. මට පෙනෙන මංජුල දැන් නම් මේ නායිකාව වේගයෙන් ලකුණු සිරීම කළ යුතුයි. 10.22ක් මෙතෙන් පටන් රඳවා ගත යුතුයි දල වේගයක පන්දු වාරයක. ලකුණු 50යි බංග්ලාදේශය. කඩලු දෙකක් බිඳ වැටි. වේගවත් බව අත්‍යවශ්‍යයි. නමුත් කඩලු බිඳ වැටීම පියවරක් ඉදිරියට පැමිණියා. පහරට පොළඹවා ගත්තා. පිත්තේ පිටාග්‍රේ පන්දුව වදින්නේ උඩ පන්දුව රැක ගන්නට සමත් වෙනවා. තුන්වන විකට් හිමිවීම බංග්ලාදේශ කණ්ඩායමේ කාන්තා කණ්ඩායමේ. දෙවිගිය පිටිකාරය මෙතෙක් වෙලා ආබාධයෙන් ලක් වී සිටි පිටිකාරියගේ දෙවියාම සොබානා මොස්ටාරි ඒකම හොඳ උඩ පන්දුවක්. ලේසි උඩ පන්දුවට අමාරු කරගත්තා. ඔෂදි රණසිංහ උඩ පන්දුව රැකගත්තේ ඉනුකා රණවීර පන්දු යැව්වේ සොබානා මොස්ටාරි. නමුත් ඇය මේ ආබාධය තියාගෙන කණ්ඩායමේ ජයග්‍රහණය වෙනුවෙන් උත්සාහයක් කරා. එය අගය කළ යුතුයි. ලකුණු 30ක් ඉතාමත් විශිෂ්ට පහරවල් කිහිපයක් ඇගෙන් අපට දක්නට ලැබුණා. ඒක අපි විශේෂයෙන්ම මතක් කළ යුතුයි. අද තරගයේ පිටේ විනිසුරුවන් හැටියට ප්‍රදීප් රඹුක්වැල්ල ශ්‍රී ලංකාවේ ICC නියෝජනය කරන විනිශ්චයකාරවරයා එකම විනිශ්චයකාරවරියන් හැටියට දේදුණු ඩිසිල්වා අද ක්‍රීඩා පිටේ ICC නියෝජනය කරන විනිශ්චයකාරවරයා ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරා. මේ ස්ට්‍රැටජික් ටයිම් අවුට් එක අවස්ථාවේදී හෂාන් තිලකරත්න පැමිණ උපදෙස් ලබා දෙනවා. ඒ ඉඩකඩ තිබෙනවා පුහුණුකරුවාට ක්‍රීඩා පිටට පැමිණ අවශ්‍ය කරන උපදෙස් ලබා දෙන්නට. මේ විවේක කාලය තුළ මේ හෂාන් තිලකරත්න කොහොමද මෙතන සිට පහරවල් එල්ල කළ යුත්තේ කියලා තමයි කියලා දෙනවා ඇත්ත. ලේසි පාසු නෑ. පන්දු 63කදී ලකුණු 109ක් ලබා ගත යුතුයි. පන්දු 63කදී ලකුණු 109ක් ලේසි නෑ. මෙන්න තරගයේ බංග්ලාදේශ ඉනිම ආරම්භයේ පටන් මේ දක්වා ගෙවුණු විශේෂ අවස්ථා ආරම්භයේදී තරම් සුබදායී වුණේ නෑ. ප්‍රථම කඩුල්ලේ අහිමිවීම පසුපාදයට ගිය නිසා තමයි කෙලින්ම කඩුල්ලේ පන්දුව වදින්නේ. දැන් වඩා ලකුණු වේගය වැඩි කරගන්නට කිසියම් උත්සාහ කිහිපයක් අපි දුටුවා. ශ්‍රී ලංකා කණ්ඩායමත් දක්ෂ ලෙස පන්දු රැකේ. මේ තමයි මේ තරගයේ තරමක් දුරට කණ්ඩායම් දෙකම බංග්ලාදේශයට අති ප්‍රබල තර්ජනයක් එල්ල කරු මොහොතක්. මොකද ඔහුගේ ලකුණු සහ ප්‍රහාරයේ ඉන්න පිතිකාරණියේ ආබාධය. يعني පන්දු රැකීමේදී ශ්‍රී ලංකා ක්‍රීඩක ආබාධයෙන් ලක් වෙන ඒ පන්දු වෙන්නේ. පහර දීමේදී ලකුණු අතර සිටි ක්‍රීඩිකාව ආබාධයෙන් ලක් වෙනවා. ගඩුල ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර ලකුණු 6. ඒකම අද තරගයේ රූපාණී විනිසුරු හැටියට කටයුතු කරන රවින්ද්‍ර විමලශ්‍රී ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිල් නියෝජනය කරන විනිසුරු ඒකම අතිරේක විනිසුරු වරිය හැටියට කටයුතු කරන්නේ නිමාලි පෙරේරා. ඒ සමගින්ම වෙනිසා ඩිසිල්වා තරග තීරකවරිය හැටියට අද කටයුතු කරනවා. ඈත් ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිල් නියෝජනය කරන තරග තීරකවරියක්. ශ්‍රී ලංකාවේ තරග තීරකවරියන් දෙදෙනෙක් ඉන්නවා මේ ICC නියෝජනය කරමින් තීරණ ලබා දෙන්නට. ඒකම රංජන් මඩුගල්ල ප්‍රධාන තරග තීරකවරයා හැටියට ICC නියෝජනය කරනවා. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවට කීර්තියක් ගෞරවයක් වසර ගණනාවක් ශ්‍රී ලංකාවේ නායකත්වය දරු රංජන් මඩුගල්ල ප්‍රධාන තරග තීරකවරයා. මේ මොර්ෂිඩා කවුටුන් අංක 5 පිටිකාරණය. ඒකම පීටර් මැනුවල් ICC නියෝජනය කරමින් පර්ෆෝමන්ස් කළමනාකරු හැටියට විනිසුරුවන්ගේ
පුහුණුකරුවෙක් හැටියට කටයුතු කරනවා අපිට සම්පතක් නියත වශයෙන්ම ඉතින් මෙවැනි චරිත. ඒකම රොෂාන් මහනාම ශ්‍රී ලංකාව නියෝජනය කරා තරඟ තීරකවරයෙක් හැටියට. ඒ සමගම ග්‍රැහම් ලැබ්රොයි, වන් ලැබ්රොයි දැන් තරඟ විනිසුරන් හැටියට ICC නියෝජනය කරනවා. මෙන්න මුදාජ ખાન දාවට පන්දුවාරයේ අවසන් පන්දුවට ස්වීප් පහරක් 4 සීමාව අභිසිදිම පන්දුව රැගෙන බාර කරනවා 1 ලකුණකට පමණයි සීමාව වන්නේ. සාර්ථක පන්දු වාර්දීමක් සාර්ථක පන්දු රැකීමක්. ඒ සමගින් පන්දුවාර 10ක් නිමයි ලකුණු 52යි කඩලු 3යි. සුල්තානා නොදවි ලකුණු 7යි. ගෙවුණු අවසන් කඩුල්ලේ අහිමි වීම මේ අපි දකින්නේ. ඔස්ට්‍රේලියාවේ දැවී යාම දක්ෂ උඩ පන්දු රැක ගැනීමක්. පහසු උඩ පන්දුවක් නමුත් ඇය තම දක්ෂ ලෙස ඒ උඩ පන්දුව රැක ගන්නට සමත් වුණා. ඉනි මේ හරි අඩක් නිමාව දැක අවසන් ලකුණු 52යි කඩලු 3යි. So we are back live here at the SSC. 52 for 3. That's where. Good effort. Good fielding effort. Just a single. Sri Lankans have fielded very well. Going to over number 11. 53 for 3. Sri Lanka was 63 for 3. At this stage, they went on to make that fielding effort again. It was good. Sri Lanka was 63 for 3. They made 95 runs in the remaining 10 overs. Can Bangladesh come up with a similar performance to make a match out of this? At the moment, Sri Lanka hold the key here. Yes, definitely Sri Lanka is holding the key at the moment. 106 runs needed of 59 deliveries. Sultana, the main batsman, the captain, she's on 8. And a lot will depend on her, how she gets going. That's nicely firmly driven, but straight down to mid-off. Gets a single. What is important at this stage, Kosala, I think, is to get the single. Because they might get the odd 4 or 6 here and there. But definitely they should not give many dot balls at this stage. Try to work on singles on every delivery. You're right there, Polly. What on a Bangladeshi perspective, they can't afford to have any dot ball. So they need to have a run off every ball. They need a boundary almost in every over. Because they're looking at something beyond 10 runs an overnight now. In the context of T20 format, now these are some of the spectators who are coming to watch the game. Still gettable when you have the wickets in hand. But does Bangladesh have the batters to do it? You see that Khatun is trying to get a move on, trying to hit the ball hard. By doing so, she's consuming a lot of dot balls. Oshadi Ranasinghe is a very experienced campaigner where Sri Lanka is concerned. She will be well aware of what Khatun has in mind. So I think the Bangladeshi batsman should realize to work the ball around and try to get the runs rather than trying to hit it too hard. Trying to hit it too hard, they're definitely not getting hold of it. That's what has been the downfall of Bangladeshi batsmen up to now. A single will mark the end of over number 11. Now Sri Lanka will be happy with that. Bangladesh are 57 for 3. You see the two arms, Kosala, as we were talking about earlier, almost similar, just a wee bit down Bangladesh, but from the here on you see the Sri Lankan worm going up. They got 100 odd runs in the last 10 overs, Sri Lanka. Can Bangladesh do it? They need 109, 102 more in 9 overs. Well, Polly, I would say that Bangladesh women need 2 good overs to come back into the game. They need 2 good overs of 15 each. Now,
What do you call that, Polly? Archery? Yeah, that's archery. This is good. Sri Lanka wouldn't mind the singles as long as they keep the boundaries intact. Now, did you know that archery is a sport that some of the schools have already? In some of the Colombo schools. Well, that's great to know, Kosala, no doubt about it. What are the schools that has it? You have any idea on? They'll come back for... No, they're just a single. Well, I know for a fact, St. Thomas's, DSN Lanka, Royal, a few schools have archery. So I'm sure that there are some other schools that have it. But it is a sport that is in the school curriculum right now. Oh, that's great. To add more sports. That one down the leg side beats the wicket keeper too. A leg by being signalled. One more run to the Bangladeshi total. Takes it on to 60. It looks like Kosala now as the stage is coming, singles will also not matter very much. Sri Lanka wouldn't mind it, that's it. But Bangladesh, they need something beyond this. That's it huppishly but quite safe. They get a single. 4 singles in this over up to now. The dot boundary should come. They need a boundary each over. They need one boundary, at least an over. A runner ball is just 6 runs and over. Now that's a dot ball. Now you see a runner ball from here for the remaining 3 overs. Now will mean that Sri Lanka or the Bangladesh will get to somewhere around. It's another single. We'll talk about that at the next over. It's 62 for 3. The Sri Lankan bowling card. A wicket apiece for Kumari, Kavindi and Ranabira. But more importantly, look at those economy rates. That has been good, except for Oshadi Ranasinghe and Dilhari. All the others have been very good. Yes, Kosala, I think Bangladeshis at this moment needs a couple of overs, maybe 2 overs of 20 runs each to bring the rate down. If they want to. At least 15, Polly, because you see, a runner ball from here will get them to somewhere 80 at the end of the 15th, but then you're left with about more than 75 runs for the last 5 overs. That is asking more than 15 runs. You know, that, in this context of the game, now this is another section of the crowd that has come in to watch this game, to support the Sri Lankan women. This is good to see. So that's what I'm saying, it's getting harder and harder for the Bangladeshis. Kavindi comes back into the attack. And that will be a wide. Well, if you remember, Kosala, Sri Lankan innings also, they got a couple of good overs towards the end of the innings. A couple of 20-run overs. That raised the score up. So that's what Bangladeshis also should try to do. 63 for 3 at this stage. Difference, Polly, with the Sri Lankan bowling and the Bangladeshi bowling is the Sri Lankan bowlers bowl much better than the Bangladeshi bowlers. They bowl more online, they bowl more straighter. The spinners have, let's take a look at that again. There you go, that's Beck's example. Bowling it straight, keeping it in line, not allowing the batters to do anything. So they have not offered much width. They wouldn't mind. Oh, that beats the diving fielder. That's going down to the boundary. Oh, effort in vain, and that's what Bangladesh want. They want boundaries. They get one in this over.
Yes, a couple of boundaries, whatever way they come, they will definitely take it at this stage. There you see that replay on that. Completely misfield there, then a long chase. And hard work, but then again pulling it back to the boundary. That is unfortunate. It's a bad feeling at the start. And now, yes, you can see that Nigar Sultana is trying to make a move on. She knows how important boundaries are. To me, it's Sultana versus Sri Lanka at the moment. If Sri Lanka can get Sultana, they basically seal things for me. Now, this is another section of the spectators who are coming to watch this game. Look at those happy faces, isn't it? They might be friends of the playing 11, but then they're looking very happy at the moment because Sri Lanka are on top and they badly deserve this series win. Well, I think they have definitely played better cricket today. They were given a superb 102-run partnership for the fourth wicket between Nilakshi De Silva and Harshita Samaravikrama. And the bowlers from there onwards have been really on the dot. We're in the 13th over, still Bangladesh 69 for 3, chasing a score of 159 to win. 90 runs needed of 44 deliveries. A lot of boundaries needed at this stage for Bangladesh. Another dot delivery. Well, Captain Sultana space 20. There you see the ground staff also enjoying. Must be a pretty happy lot, Khosla, isn't it? Well, they'll definitely have a lot because you need to give credit to them because it is not easy to prepare pitches during these times. You know, Colombo has been having on and off rain. Just another single. Good fielding effort, quick pick up, good release. End of the over, 70 for 3. There is the buildings. Definitely just one over coming or about 10, almost on 10. But the other couple of overs, 2 overs, 9 runs. The rest definitely below 8. So Bangladesh at this stage definitely needing to push the things. 70 for 3 after 13 overs. Captain Sultana is there on 18 after 28 deliveries. There you see the TV umpire Ravindra Vimalasari, ICC Elite Panel umpire. Then he is the match referee when it's a De Silva. Match referee for today's game. That's swept away nicely by Sultana. That's going towards the square leg boundary, but fielded inside the boundary, gets a single. 71 on the board. We are in the 14th over. 88 runs needed of 41 deliveries. The run rate, required run rate goes up to 12.88, Khosla. To me, it looks a little bit beyond Bangladesh at the moment, unless they come up with something really out of the box. I can tell you, T20 games are not won in a period of play. T20 games are won within an over, within a few deliveries, so anything could happen. We've seen matches turn by its head in T20 cricket within just few deliveries. The T20 World Cup final was a big example when Ben Stokes was hit for 4 sixes by Carlos Brathwaite. It's just like that how T20 cricket can change in just a matter of minutes. Yes, definitely, Kosa. That's what he said. At least 2 overs, 20 runs each Bangladesh needs at this moment to change this game.
Otherwise, an over with 30 runs, 5 sixes. Oh, That's asking a little too much, isn't it, Polly? yeah, something similar to that is needed. I would say 2 overs of 20 runs each. They need 2 big overs, without a doubt. They need 2 big overs. And, well, is it a start to one of them? It's a boundary. And if anybody can do it, it's this lady, Niga Sultana. She waited for that from Ranavira. Down the track. The mid-on and mid-off was up in the circle. And it was always going down to the boundary. Good hit, good clean hit. Again, swept, but very well fielded down in the deep. That's Nilakshi De Silva. She's having a ball, isn't it, today? Everything what she does is right at the moment. Wonderful innings she had. Got 63 in an unbroken 102 run partnership with Harshita Samaravikrama. Well, the innings Harshita Samaravikrama also played, Khosla coming in at number 3 was very crucial for Sri Lanka. Good. Very good from Sri Lanka. They're really putting the pressure. They're building the pressure. It's 14 done, 77 for 3. So it's Inoka Ranavira to bowl his last over. The player of the game in the second one, Kavisha Dilhari, comes on to finish off her spell. No, in fact, she's bowling a second over. She went for 9 runs in a previous one. She will want to improve on that. She's going to go round the wicket to the right-handed Sultana. Oh. They get a couple. Ball just not sticking in Nilakshi's hand at that point. But then it was a good bit of fielding there. She had to run round it. You see there's long chase there. Sultana trying to make the maximum out of it. Bangladesh 80 for 3. We are in the 15th over. The problem that Sultana has now is she needs to take on the bowling, but in the meantime she also has that worry that she has that support at the other end. Now this is the Bangladeshi camp. There you go, Hashan Tilakaratne, former Sri Lankan Test captain, winner, member of the Sri Lankan 1996 World Cup winning team. He is the head coach of the Bangladesh women's team currently. He's done a wonderful job with this Bangladesh, especially with the batting. Compare them from the Asia Cup that they played to now. There's a vast improvement in them. Bangladesh needing 79 runs to win off 33 deliveries, and that one, they get a single there. We're coming towards the end of the 15th over. 78 runs needed of 32 deliveries. While we were talking about 20 runs per over, now it might be a bit more, Khosla. Problem is the Bangladeshi batters have not been able to clear the ropes. We haven't seen
any sixes coming, maybe one or two, but we haven't seen them use the long handle. The boundaries are hard to come, so they're not even trying to go over the top. So this is the concern that they're having. 77 needed for victory, and look at that required run rate now. Wow. 15 overs completed. Bangladesh 82 for 3. පන්දුවර පහකදී ජයග්‍රහණය වෙනුවෙන් බංගලදේශ ක්‍රීඩිකාවන්ට ලකුණු 77ක් අවශ්‍යයි. ලකුණු 82යි කඩලු 3යි. පන්දුවර 15ක් නිමවද්දී ජයග්‍රහ ඉලක්කය ලකුණු 159ක්. අනිවාර්යයෙන් මේ වෙනකොට තරඟාවලියේ ශූරතාවය එකයි එකක් හැරෙට දැනට තිබෙන්නේ 2යි එකක් හැරෙට ශ්‍රී ලංකා ගන්න ලබා ගන්න තිබෙන අවස්ථාව ඊටමත් පහසුයි. සුල්තානා ලකුණු 28ක් එකම ට්‍රයි පාරකට යන ප්‍රබුද්ධිනීගේ පන්දු ඉදිරියේ තුන්වන පන්දුවාරයේ ඇය ක්‍රියාත්මක කරන්නේ. සුල්තානා කණ්ඩායම නායිකාව ඇය සතු එහෙම් පිටින් වගකීම තිබෙනවා. පන්දු 30කදී ලකුණු 29ක්. වේගය විශේෂම අත්‍යවශ්‍ය කරන මොහොතක බොහෝ විට ඉවසා සිටිනවාද? නමුත් පන්දු 30ක් පන්දු 29ක් පමණයි තව ඉතිරිව තිබෙන්නේ ලකුණු 76ක් ලබන්නට. එදා ප්‍රථම තරගයේ ජයග්‍රහණය ලැබූ තරගයේ නියමවරිය හැටියට කටයුතු කරේ මේ නායිකාව ලකුණු 74ක් ලබා ගන්න එදා විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කරා. ඒවර ක්‍රියාත්මකයි මෙන්න සිවන විකට්ටුව ශ්‍රී ලංකා කණ්ඩායම ලබා ගන්නවා බංග්ලාදේශයෙන්. පහරකට පොළඹවා ගත්තා සීමායිරෙන් පිටතට පැමිණියා. නමුත් ස්ටම්ප් කිරීමකට ගොදුරු වුණා. ප්‍රබෝධිනීගේ පන්දුව කඩු රකින්නේ ඉතා හොඳින් දැන සිටියා. තමුන්ගේ වගකීම ඉතාමත් හොඳ අවබෝධයෙන් යුතුව ලබාගත් කඩුල්ලක් හැටියට සටහන් කරන්නට පිළිවන්. ඉඩ කඩ තිබුණා ඕනෑ තරම් කඩුල්ල බිඳ දමන්නට අවස්ථාව තිබුණා. සෑන සීමායිරෙන් මෙපිට ලබා ගත යුතු මොහොතක අත්‍යවශ්‍ය කඩුල්ලක්. ලකුණු 8ක් පන්දු 14කදී සංජීවනීගේ විශිෂ්ට ස්ටම්ප් කිරීම ප්‍රබෝධිනීගේ පන්දු හමුවේ. දැන් නවක පිතිකාරණිය රිටු මොනි දකුණත් පිතිකාරණිය අංක 6 පිතිකාරණිය. බංග්ලාදේශයේ දක්ෂ විනිශ්චයකාරවරයෙක් හිටියා මෝනි හිලා. මම නෑදෑයෝ දන්නෙත් නෑ. ඔහු දැන් විනිසුරු කල්පනාකරු හැටියට බංග්ලාදේශ ක්‍රිකට් පාලක මණ්ඩලයේ කටයුතු කරනවා. ශ්‍රී ලංකාවේ පැමිණ අපේ සමග තරඟ කීපයක් පළමු පෙළ විනිශ්චය කරා. බංග්ලාදේශයේ ඉන්න අපේ තවත් දක්ෂ තනතෙලි සකස් කරන වෙන රිතු මෝනි තරඟ 53යි ලකුණු 288ක් වැඩිම ලකුණු සංඛ්‍යාව 39යි. ගාමිණී සිල්වා අපේ ශ්‍රී ලාංකිකයෙක් ඉන්නවා. දැන් තනතෙලි සකස් කරන්න හැටියට වසර ගණනාවක් තිස්සේ ඔහු කටයුතු කරන ඔහු මේ ලංකාවට එවන්නෙම නෑලු. සෙන හරි අපූර්වයි. බංග්ලාදේශ ජාතික ක්‍රිකට් කණ්ඩායමේ මේ පුහුණුකාරු ධූරය දරන්නේ දැන් යලිත් වතාවක් චන්දික හතුරුසිංහ. කාන්තා කණ්ඩායමේ හෂාන් තිලකරත්න. ලංකාවේ ලකුණක් වෙනින් දිව යනවා. ඉතාමත් හොඳ මේ බංග්ලාදේශීය ක්‍රිකට් ක්‍රීඩාවේ වර්ධනයට ශ්‍රී ලංකාවේ සම්පත් ඉතාමත් හොඳින් ඔවුන් පාවිච්චි කරනවා. ඒක තවත් දඟපන්ද යන පුහුණුකාරයෙක් රංගන හේරත් කටයුතු කරන යත් අපි මතක් කළ යුතුයි. එකම මුලින්කෝ ගාමිණී මෙන්න අවසන් කඩුල්ල දැවිගේ ආකාරය ඕන තරම් වෙලා තිබුණා කළුරගෙන ක්‍රීඩිකාවට ඒ ස්ටම්ප් කිරීම ලබා ගන්නට. ඉතින් අපහසු තීරණයකුත් නෙමෙයි ප්‍රගීත් රඹුක්කල්ල රූපානි මිනිසුන්ට කරදරයක් කරෙත් නැහැ. වේගෙන් ලකුණක් වෙනුවෙන් දිව යනවා. කෙනෙක් ඇහුවොත් ලංකාවට ක්‍රිකට් ඕනද කියලා නියත වශයෙන් මේ පිළිතුරක් තියෙනවා. ක්‍රිකට් හා බැඳිච්ච ආර්ථිකයක් තියෙනවා. මේ ආර්ථිකය තුල සෑහෙන දිනෙක සෑහෙන පවුල් සංඛ්‍යාවක් වර්තමානයේ නඩත්තු වෙනවා. මේ පිළිබඳව අතිශය අවධානය යොමු කිරීම වැදගත්. ඊට වඩා වැදගත් දෙයක් තියෙනවා විශේෂයෙන් මංජුල මේ ශ්‍රී ලංකාවට ක්‍රිකට් කණ්ඩායම් පැමිණෙද්දී ඒ ඔවුන් වියදම් කරන මුදල්
ඒකම අපිට ලැබෙන විදේශ මුදල්. ඒ කියන්නේ තරඟාවලිය වෙනුවෙන් ලැබෙන මුදල්. ඉතින් ඒවා විදේශ විනිමය සංචිතයට එකතු වෙනවා. අපි ඒ ගැනත් මතක් කළ යුතුයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ කරන සේවාව හැම විටම අපි අගය කළ යුතුයි. මොකද දැන් එනවා දකුණු අප්‍රිකානු ඒ කණ්ඩායම ලංකාවට එනවා. එකම ඇෆ්ගනිස්තාන් ප්‍රධාන ජාතික කණ්ඩායම ශ්‍රී ලංකාවට එනවා. එකම පාකිස්තාන ජාතික කණ්ඩායම එනවා. ඊට පස්සේ නවසීලන්ත කාන්තා කණ්ඩායම ශ්‍රී ලංකාවට එනවා. ඉතින් මම හිතනවා සෑහෙන ක්‍රිකට් ඉදිරියේ තිබෙන එකම ශ්‍රී ලංකාව පුරා තවත් තරඟාවලි කීපයක් පැවැත්වෙනවා. 20 තරඟාවලිය අන්තර් සමාජ මට්ටමේ ආරම්භ වෙන one team one nation ශ්‍රී ලංකා ක්‍රිකට්. වගේම LPL තරඟාවලියටත් සියලුව පිබුරුපත් සැකසෙමින් තිබෙනවා. පන්දු වර 16ක් නිමාවද්දී ලකුණු 87යි කඩලු 4යි බංග්ලාදේශ කණ්ඩායම. පන්දු 24කදී ලකුණු 72ක් තරගයේ ජයග්‍රහණයට. අපි LPL තරඟාවලිය ගැන කතා කරද්දී අපි විශේෂයෙන් මතක කළේ වසර 3ක් තිස්සේ තරඟාවලිය පැවැත්වුණා. 2012 තමයි මුලින්ම ආරම්භ වුණා. ඊට පස්සේ සෑහෙන විරාමයකට පස්සේ පසුගිය වසර 3ේම තරඟාවලිය පැවැත්වුවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය. ඒ ගැන අපි විශේෂ ස්තුතියක් පුද කළ යුතුයි. මොකද කොරෝනා COVID-19 සමයේදීත් මේ තරඟාවලිය අර මොකද ජෛව බූල ආශ්‍රය කර සකස් කරගෙන කිසිම කෙනෙකුට එළියට යන්න දුන්නේ නැහැ. ඒ බූල ඇතුළම තමයි තියාගත්තේ. ඒ වගේ තරඟ පවත්වන්නට සමත් වුණා. මෙන්න තරඟ නරඹන ප්‍රේක්ෂිකාවන් කීප දෙනෙක් හොදා පන්දුවා කෙවර කැඳවීම් ලැබුවා කාව්‍ය කවින්දිනේ. ඒ කැඳවීමත් සමගම සාර්ථක වෙනවා. බංග්ලාදේශ කණ්ඩායම් නායිකාව සුල්තානා දබා ගන්නට සමත් වෙනවා. ලකුණු 31ක් ලබා සිටියදී පන්දුව කෙලින්ම කඩුල්ලේ වදින්නේ. දැන් පස්වන විකට්ටුවේ අහිමි වීම බංග්ලාදේශ කණ්ඩායමට. අනිවාර්යයෙන්ම දැන් බංග්ලාදේශ කණ්ඩායමේ අවසාන තුරුම්පුවත් ගැලවී යනවා. නිගා සුල්තානා නායිකාව ලකුණු 4 සිටි ක්‍රීඩකාව කෙලින්ම එල්ල කර පහර තරම සාර්ථක නැහැ. අර ක්‍රිකට් ක්‍රීඩාවේ අපි ගමේ භාෂාවෙන් කියන කනාපාරක් එල්ල කරේ. S2 තිබුණේ නැහැ පන්දුවේ. ඇයට දැන් අවශ්‍ය කරේ ලකුණු පමණයි. ඒ නිසා පියවරක් ඉදිරියට පැමිණියා වේගවත් පහරකට. නමුත් ප්‍රතිඵලයේ කඩුල්ල බෙද වැටුණා. ලකුණු 31ක් පන්දු 33කදී වාර්තා කරන්නට සමත්. පස්වන විකට්ටුවේ අහිමිවීම ලකුණු 87දී. නහිදා අක්ට 7 වන පිටිකාරණිය හැටියට ක්‍රීඩාවට අවතීර්ණ වෙනවා. නහිදා විශේෂයෙන්ම බංග්ලාදේශ කණ්ඩායමේ මැද පෙළ පිටිකාරණයක් හැටියටයි අවතීර්ණ වන්නේ. 87යි කඩලු 5යි ජයග්‍රහණය සඳහා මෙන්න නහිදා අක්ටගේ තරඟ විස්තර. තරඟ 64ක් වැඩිම ලකුණු සංඛ්‍යාව 15යි ලකුණු 76ක් පමණයි තරඟ 64ීම. පන්දු යවන්නේ කෙරට තමයි නම් දරා සිටින්නේ. ජයග්‍රහණය සඳහා ලකුණු 159ක්. පහර කෙල කිරීමෙන් ලකුණක් වෙනුවෙන් යනවා ඔන් සයිඩ් එකට දෙසට පන්දු තල්ලු කරමින් ලකුණු 72ක් පන්දු 23කදී. දැන් පන්දු 22කදී ලකුණු 71ක් අවශ්‍යයි. මෙන්න අවසන් දැවියාම හොඳ ඉපිලීමක් තිබුණා පන්දුවේ. සමගින් විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන් මේ වගේ දේවල් නොකළ යුතුයි. මෙන්න මේ කෙලින්ම පිටෙන් තනතිල්ලට පහරක් එල්ල කරනවා. හැබැයි හානියක් වුණා නම් තනතිල්ලේ නියත වශයෙන්ම විනිසුරුවනේ පැමිණිල්ල කරොත් උඩ පන්දුව ගිලිහි යන්නේ. අතර වාරයේ ලකුණු වෙනුවෙන් දිව යනවා. සාර්ථක උත්සාහයක් ගන්නට කටයුතු කළා උඩ පන්දුවක් බවට පරිවර්තනය කර ගන්නට. නමුත් අවසන් මොහොතේදී පන්දුව ගිලිහි ගියේ. හර්ෂිතා අපි හැම විටම කතා කරන්නේ මේ ආචාර ධර්ම පද්ධතිය ක්‍රිකට් ක්‍රීඩාවේ ජීව ගුණය රැක ගැනීම වෙන පුනරුපණය. ඉහළම පන්දු එල්ල වෙනවා. ඒ අතර වාරයේදී හර්ෂිතා නමුත් උඩ පන්දුවක් හැටියට රැගෙන ඉන්න අවස්ථාවක් නැහැ. වරක් බිම් පතිතුන පන්දුව තමයි. අය හතරේ සීමාවට යානොදී පන්දුව නතර කිරීමත් විශිෂ්ටත්වයක් හැටියට සැලකන්නට පිළිවන්. උද පන්දුවක් කෙවර. විශේෂයෙන්ම මේ අවසන් පන්දු වාර කිහිපයක් ක්‍රියාත්මක කරද්දී ඒ අතිශයින් වැදගත් වෙනවා. සින අද දවසේදී තාමත් මනවින් ශ්‍රී ලංකා මෙන්න අප්සරි තිලකරත්න හෂාන් තිලකරත්නගේ සාබර භාර්යාව. ඇය තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මේ පාසල් ක්‍රිකට් සංවර්ධනය වෙන විශිෂ්ට සේවාවක් ඉටු කරන්නේ. ටැලන්ට් සර්ච් ඒ කියන්නේ ගම් නගර සිසාරා ගොස් ක්‍රීඩිකාවන් සොයා ගන්නවා. පාසල් වල ක්‍රිකට් නැති පාසල් වල ක්‍රිකට් තරඟ ආරම්භ කරන්නට ඇය ඉතාමත් හොඳ කාර්යභාරයක් ඉෂ්ට කරන. ඉතින් හෂාන් අනිත් පැත්තේ මහත්තයා පැත්තේ නෝන මේ පැත්තේ. දුර්වල පන්දුවක් කෙවර යොමු කරේ. විශේෂයෙන්ම වයිඩ් පන්දුව පායින්නට සෑන මෙපිටින් එකෙල්ලේ කඩු රකින්නයටත් නතර කර ගන්නට ඉඩ ගඩක් නැහැ.
මම කියන්න උත්සාහ කරපු කාරණාව ආරම්භයේ පටන්ම ශ්‍රී ලංකා කණ්ඩායම හොඳ විනයකින් යුතුව පන්දු යවපු ආකාරය දක්නට ලැබුණා. මේ පන්දුව නම් ඒට කිසිසේත්ම වළංගු කරන්නට බෑ. නමුත් සමස්තයක් හැටියට ඉතාමත් හොඳින් නිවැරදි එල්ලේ පන්දුව පතිත කරා. පිතිකාරණයට අපහසු සීමාවේ පන්දුව පතිත කරා. බොහොම කෙටි පන්දු ලුහු පන්දු ලබා දුන්නේ නෑ. එහි ප්‍රතිඵලය බවටයි මේ පත්වන්නේ පීඩනය වැඩි කර දීම. පායින දෙසටමයි පන්දුව එවරත්. ලකුණ ලබා ගත්තොත් නම් අඩුම ගානේ 120 සීමාවටත් එන්න බැරි වෙනවා. නමුත් ලබා ගන්න ලකුණු වැදගත් නැහැ. තරගයේ ජයග්‍රහණය තමයි වැදගත් වන්නේ. බංග්ලාදේශ කණ්ඩායමට දැන් ඉලක්කය නම් ලේසි පාසු ඉලක්කය මේ පන්දු 19කදී ලකුණු 66ක් 4 පාරවල් 6 පාරවල් වර්ෂාවක් අවශ්‍යයි. ශ්‍රී ලංකා කණ්ඩායමට කාලගුණයත් අද දවසේදී උදව් උපකාර කරා කියන්නට පිළිවන්. SSC ක්‍රීඩා පිටියට ඉහළ හාස් කුස ඒතාමත් හොඳින් තරගයේ වෙනුවෙන් නිර්මාණය වුණා. නමුත් මීට කිලෝමීටර් 5ක් 6ක් එහයින් වර්ෂාව පතිත වුණා. ඒ කොයි හරියද? කෝට්ටේ. මෙන්න හොඳ අවස්ථාවක් ලකුණු 4ක් වාර්තා කරන්නට සමත් එවර පිටින් පත්ත වෙන පන්දුවටයි එවර යොමු වුණේ ලකුණු 4ක් එකතු වෙනවා. පන්දු 17ක් නිවයි. ලකුණු 97යි කඩලු 5යි. තමත් හොඳින් පන්දුව පිත්තර ලබාගෙන ලකුණු 4 ලබා ගන්නේ. කොහොමදත් දැන් බංග්ලාදේශ කණ්ඩායමේ ක්‍රීඩිකවන් දන්නවා මේ තරගෙන් ජයග්‍රහණය කරන්න නම් ලේසි පහසු කාරණේ මේ කාව්‍ය කාවින්දී පන්දුව 4 නිමා වෙද්දී කඩලු 2යි ලකුණු 28යි ඒකම ඉකොනොමි නැත්නම් සාමාන්‍ය ලකුණු ලබා දීමේ සාමාන්‍ය එක පන්දුවකදී ලකුණු 7යි. නරකම නෑ. හොඳ පන්දු වාර 4ක් නිමා කර විශේෂම කඩලු දෙකත් අතිශය වැදගත්. දැන් ජයග්‍රහණයට පන්දු 18කදී ලකුණු 62ක්. ලේසි නෑ. ඉනෝක කුමාරි. සුගන්ධිකා කුමාරි. සුගන්ධිකා කුමාරිගේ අවසන් පන්දු වාරයේ ක්‍රියාත්මක වීම ඉතාමත් හොඳින් ණය පන්දු යවා තිබෙනවා. පන්දු වාර 3ේදී ලකුණු 14ක් දැනට ලබා දී තිබෙනවා. තව පන්දු 5ක් පමණයි ඇයට යවන්නට තිබෙන්නේ. ඒකම ශ්‍රී ලංකාවේ ආරක්ෂාකාරී පියවරක් නිකන් පන්දු යොමු කරන ඩ්‍රයිව් පහරකින් පොයින්ට් කළා. අපිට එකම අපි විශේෂ මතක් කළ යුතුයි LPL තරඟාවලිය ශ්‍රී ලංකාවේ ආරම්භ කරද්දී තරඟාවලියේ අධ්‍යක්ෂවරයාට රවින් වික්‍රමරත්න පළමු තරඟ වාර දෙකේම කටයුතු කරා. ඉන් අනතුරුව සමන්ත දොඩංවල ඒ කාර්යය ඉෂ්ට කරා. පසුගිය වසරේදී මෙවරත් ඔහු තමයි සමන්ත දොඩංවල තමයි මෙවරත් ඒ කාර්යය ඉෂ්ට කරන්නේ. ඉතින් මම හිතනවා ශ්‍රී ලංකා ක්‍රීඩකයින්ටත් නැගී එන ක්‍රීඩකයින්ටත් විශේෂ අවස්ථාවක් ජාත්‍යන්තරයේ පිළිගත් ක්‍රීඩකයින් සමග තරඟ වදින්නට. ලකුණු 100 වාර්තා වෙනවා බංග්ලාදේශයේ මේ කඩලු 5 බෙද වැටි පුල්ටොස් පන්දුවට තමයි ලකුණක් වෙනුවෙන් දිව ගියේ. 18 වන පන්දු වාරයේ තෙක් ඉවසන්නට සිදු වුණා ලකුණු 100 ලබන්නට. අස්පාදයට මින් ස්ක්වයර් කට් පහරට යමු වන්නේ එක ලකුණක් කෙලින්ම පන්දුව කඩුල්ලේ. නමුත් සීමායිර ස්පර්ශ කර අවසන් බොහෝ විට. නමුත් තුන්වන විනිසුර තීරණය බාර කරනවා. We have a run out at the wicket keeper's end. Give me the side on angle please. I am satisfied. Can you focus lights onto the screen please? නොදෙවුණු බවට සංකීර්ණය තරම් අපහසුයක් නෑ. අංශ දෙකෙන්ම නිරීක්ෂණය කළා. කැමරාන්ත දෙකෙන්ම පහසුවෙන්ම තියෙනවා. පිටියේ විනිසුරු තීරණය කරා රවීන්ද්‍ර විමලසිරිට පොඩ්ඩක් නිකන් එනට වැඩි පොඩි කාර්යභාරයක් බාර දෙන්න. සුගන්ධිකා කුමාරි ඊළඟ පන්දුව. හොඳ පන්දුවක්. පායන දෙසින් පන්දුව තල්ලු කරනවා. එක ලකුණයි එතනත්. ශ්‍රී ලංකාව වේගයෙන් ලකුණු රැස් කරන්නට පටන් ගත්ත අවසන් පන්දු වාර 3 තුලදී ලකුණු 158ක් දක්වා ලකුණු සංඛ්‍යාව ඉහළට ඔසවා ගත්තා. දැන් බංග්ලාදේශයට පන්දු 13කදී ලකුණු 57ක්. අවසන් පන්දු වාරේ සාර්ථක පන්දු වාර 4ක නිමාව සටහන් කරන්නේ සුගන්ධිකා කුමාරි. ලකුණු 103යි කඩලු 5යි. පන්දු වාර 4 නිමාවේදී ලකුණු 19යි එක් කඩුල්ලයි
ඉකොනොමි ලකුණු ලබා දීම 4.75යි සාර්ථකයි ආරම්භයේ පටන්ම. විශේෂයෙන්ම මේ ඉනිමේ කඩළු දෙවී ගිය ආකාරය අපි ඊට පෙරතෝ මේ සංනිවේදන සංඥා කුළුණු එකම රමණීය දසුනක් ශ්‍රී ලංකා හරිත වර්ණයෙන් යුත් එකම මෙන්න දෙවී ගිය කඩළු දෙවී ගිය ආකාරයේ ප්‍රථම කඩුල්ල හැටියට ක්‍රීඩා පිරිවර ඉවත් වෙන්නේ කණ්ඩායමේ ආරම්භක විතිකන රෝබියා හයිඩර්. දෙවන කඩුල්ල හැටියට පර්ගානා හක් ක්‍රීඩා පිටියේ ඉවත් වුණා. එන්නතුරු දක්ෂ ස්ටම්ප් කිරීමකට ස්ටාරි ශ්‍රීඩා කාටුන් සමගින් නිගා සුල්තාන අවසන් පිතිකාරිය හැටියට නායිකාගේ ඉනිමයි නිමාවුනේ. මෙනිනුකා රණවීර යළිත් කඩුළු අතරට ප්‍රවේශය 6 වන විකට්ටුව දවා ගැනීම 19 වන පන්දුවාරයේ ආරම්භ කරමින් පළමු පන්දුවේදීම මෝනි ඉදිරියට පැන වේගවත් පහරකට උත්සාහ කරේ නමුත් ඈත කෙළවරේ ලොං ඔන් හේ ක්‍රීඩිකාව වෙතට මුඩ පන්දුවක් ලබා දෙමින් දැවී යනවා. පුනරූපණය තරමක් පිත්තේ යට කොටසේ පන්දුව වදින ඉහළට යනවා පන්දුව තමත් පාසු උඩ පන්දුවක් හැටියට මිඩෝන් ක්‍රීඩිකාවරයක් ගන්නවා සමගම බංග්ලාදේශ කණ්ඩායමේ බලාපොරොත්තු තවත් බිඳ යන අවස්ථාවක්. කවිෂා තම දක්ෂ උඩ පන්දු රැක ගැනීමක් කවිෂා. ඒ තුමුණි ලකුණු 11යි පන්දු 8යි කවිෂා දිල්හාරි උඩ පන්දු රැගත්තේ ඉනෝකා රණවීර යව පන්දුවක්. හැම ඇතම දැන් බංග්ලාදේශ කාන්තා කණ්ඩායම ලේසි පාසු ඉලක්කයකට වෙන්නේ ෆයිමා කාටුන් අංක 8 පිටිකාරණය හැටියට ක්‍රීඩා පිටියේ. ඉතින් මේ තරගයේ ජයග්‍රහණයක් ලැබුවොත් බංග්ලාදේශ කණ්ඩායම මම හිතන්නේ ලෝකේ ලබන්න පුළුවන් හොඳම ජයග්‍රහණය. ෆයිමා කාටුන් තරග 70කදී ලකුණු 322ක් ඉහළම ලකුණු සංඛ්‍යාව ලකුණු 32ක් නොතිබේ. පොද පන්දුවක් කෙවර පන්දු ස්ථානගත කිරීමෙන් එක ලකුණයි දෙවන ලකුණු වෙනුත් උත්සාහයක් නැහැ සාර්ථක වන්නේ. ලකුණු 104 දක්වා මුල් ලකුණු සංඛ්‍යාව විහිළට ලකුණු 55ක් පන්දු 10කදී. 6 පහර 6ක් මැත්තේ අවශ්‍යයි. 6 පාර 10ක්. ඔව්. මෙතෙන් පටන්. තරගාවලිය 1-1යි මේ කඩුළු දැවී ගිය ආකාරය අද තරගයේ මේ අවසන් කඩුල්ල. දක්ෂ උඩ පන්දු රැක ගැනීමක් කෙවර. පොද පන්දුවක් ලකුණක් නැහැ. ඉනෝකා රණවීර මේ දක්වා ලකුණු 15යි කඩුළු 2යි. පහසුවෙන්ම තවත් ලකුණක් වෙනුවෙන් දිව්‍යන්නට ඉඩකඩ. හොඳ තරගාවලියක් ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන්ට තරග අත්දැකීම් ලබන්නට තරගකාරී මට්ටමේ අත්දැකීම් ලබන්නට පළමු තරගයේ බංග්ලාදේශය තරගයේ ජයගත්තා. තියුණු තරගයකින් අනතුරුව ඊයේ දෙවන තරගයේ ශ්‍රී ලංකාව බොහොම විශිෂ්ට ජයග්‍රහණයක් වාර්තා කළා. අද මේ තුන්වන තරගය. ලකුණක් ඒ සමගින් එකසිය 6යි කඩුළු 6යි 19 වන පන්දුවාරයේ තවත් එක් පන්දුවක් පමණයි ඉතිරිව තිබෙන්නේ. ඉනෝකා රණවීර ලකුණු 17කට කඩුළු 2ක් මේ දක්වා අවසන් පන්දුවය. ඒගෙන් ලකුණක් වෙන දිව්‍යන්නට ඉඩකඩ පන්දුව බාර දීමේ තරම් සුබදායි නෑ. 19 වන පන්දුවාරයේ නිමයි ලකුණු 106යි කඩුළු 6යි. ඉනෝකා රණවීර සාර්ථක පන්දුවාර 4ක් නිමා කරනවා. ලකුණු 17යි කඩුළු 2යි. කිසියම් ආබාධයක් ලක් වෙන කල්රගෙන ක්‍රීඩිකාව පන්දුවගේ ශරීරය වදින්නේ ඉනෝකා රණවීරගේ පන්දුව. ඉතින් මම ලකුණකට සූදානම් වුණා තවසම තීරණය වෙනස් කරනවා. දවා ගන්නට තිබූ අවස්ථාවක් ගිලී යන්නේ. පන්දුව පපු ප්‍රදේශයේ වදින්නේ කිසියම් ආබාධයක් ලක් වෙනවා කඩුළු රකින්න ක්‍රීඩිකාව. කලබල වුණා වැඩි. ඉනෝකා රණවීර අපි දකින්නේ පන්දුවාර 4යි ලකුණු 17යි කඩුළු 2යි 4.25ක දල වේගයක් ලබා දී තිබෙන්නේ
ලකුණු ලබා නොගත් පන්දු 10ක් මේ පන්දු 24 තුලදී ඇය යොමු කර තිබෙනවා. මෙන්න අවසන් පන්දු වාරය. අවසන් පන්දු වාරයේ ජයග්‍රහණයේ ලකුණු 53ක්. උදේශිකා පන්දුවේම ප්‍රබෝධිනී උදේශිකා ඇත් ඉතාමත් දක්ෂ ලෙස පන්දුව යැවීම ප්‍රදර්ශනය කර තිබෙනවා. සිව්වන පන්දු වාරය ක්‍රියාත්මක කරද්දී ලකුණු 10ක් මේ දක්වා ලබා දී තිබෙනවා. එකට එකක් ලෙස සමවුණු තරඟාවලියයි අද ආරම්භයේ සටහන් වුණේ. කාසිය වාසි දිනා ගන්නට චමරිය අතපත්ව සමත් වුණා. ඒවර මෙන්න සාර්ථකයි ප්‍රතිඵලය. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින්නේ කිසියම් විදියකින් කතා බහක් පන්දුව කෙලින්ම කඩුල්ලේ වැදුනාද නැද්ද යන්න පිළිබඳව කඩුල්ලේ වැදුනාද නැත්නම් කඩුල්ල රකින්න ක්‍රීඩිකාවගේ පාදයේ වැදී ආවද අපි බලමු. Copy it. Copy it. TV umpire director, we need to check that decision. Can you start with the front foot, please? Fair delivery. Give me the side down angle first, please. It's a fair delivery. Go to side down. Show me the other angle also. Show me the other angle, nice and slow. Yeah. Yes, I am satisfied. Can you focus lights to the screen, please? දැවියාමක් යලි යලිත් පුනරූපණ මගින් තහවුරු වුණා. පැහැදිලි ලෙසම දැවියා. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින දැවියාම බෝල්ඩ් හැටියට සටහන් වන්නේ යනවා. රූපායන මිනිසුරු සංඥාව ලබා දෙනවා. රවින්ද්‍ර විමලසිරි රතු පැහැති බල්බය දැල්ලමේ. නහිදා අක්ට ලකුණු 5යි පන්දු 9යි කඩලු 7යි 107යි බංග්ලාදේශ කාන්තා කණ්ඩායම. උදේශිකා ප්‍රබෝධිනී දෙවන කඩුල්ලයි මේ දවා ගත්තේ. ඇය තමයි පන්දුවේම ආරම්භ කළේ සාර්ථක පන්දු යැවීමක්. 107යි කඩලු 7යි නව පිතිකාරණිය රෙබෙකා කාන් දකුණත් පිතිකාරණිය පන්දු යවන්න යන්න අතරේ ඇය පෙරමුණ ගත්තා. එකම අද තරගය නරඹන්නට බංග්ලාදේශ ක්‍රිකට් ආයතනයේ කාන්තා ක්‍රිකට් භාර අධ්‍යක්ෂකවරයා හැටියට සභාපති හැටියට කටයුතු කරන අස්ලාම් චෞධරි මහතා පැමිණ තිබෙනවා. ඉතින් ඒ තමයි විශේෂයෙන්ම මේ රටවල් දෙක අතර තියෙන සුහදත්වය අපි විශේෂයෙන්ම මේ සුදුසුකම් ලැබීමේ තරඟවලට සහභාගී වෙනවා. බංග්ලාදේශය හැමදාමත් ශ්‍රී ලංකාව සමග මේ තරඟවලට සහභාගී වෙද්දී බොහොම සුහදත්වයෙන් කටයුතු කරා. මේ කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින අවස්ථාව මීට අවසන් කඩුල්ල එවර පහරකට පෙළඹෙනවා. හතරේ සීමාව වෙතට පන්දුව නතර කරගන්නට ඉඩකඩ විවර කරගන්න දක්ෂ පන්දු රැකීමක් අවසන් මොහොතේදී තම දක්ෂ ලෙස පන්දුව නතර කරගත්තා. ලකුණු අන්තර්ගතයි ලකුණු දිත්වයක්. පන්දු 3යි ලකුණු 51යි. දැන් පන්දු 2යි ලකුණු 49යි. 110යි කඩලු 7යි. උදේශිකා ප්‍රබෝධිනී මෙන්න පහරකට නෑ ඉඩකඩක් ලකුණු ලබන්නට. එකට එකක් ලෙස කියවෙන තරගය තරගාවලි ජයග්‍රහණය වෙනුවෙන් තවත් එක් පන්දුවක් පමණයි ඉතිරිව තිබෙන්නේ. ලකුණු 49ක් ජයග්‍රහණයට බංග්ලාදේශයට. ප්‍රිය හිතවතුනි, ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට් වඩාත් විශ්වසනීය ජව සම්පන්න රිද්මයකට අවතීර්ණ කරවීමේ ජයග්‍රාහී මොහොතට අපි අවතීර්ණ වෙනවා. 4 පහරක් සමගින් තරගය නිමා කළාට බංග්ලාදේශ ක්‍රීඩිකාවන් මේ කියවෙන්නේ තරගාවලි 2-1ක ජයග්‍රහණයක්. චමරි අතපත්තුගේ නායකත්වයෙන් ශ්‍රී ලංකා කණ්ඩායම තුන් නිපුණතා දක්ෂතා මේ තරග ජයග්‍රහණයට සහ තරගාවලි ජයග්‍රහණයට ඉවහල් වූ බව කිව යුතුයි. ලකුණු 158ක දැවැන්ත ලකුණු පුවරුවක් ඒ ඔස්සේ බංග්ලාදේශ කණ්ඩායම ආරම්භයේ පටන්ම අඩපණ කළ විනයානුකූල පන්දු යැවීම සියල්ල අභිමුව ලකුණු 44ක ජයග්‍රහණයක්.
කොම සතුට පළවන සිනහාවකින් මුව සරසාගෙන චමර අතපතු ක්‍රීඩා පිටියේ නිවතනා මේ ප්‍රගීත රබුකල්ල වේචකාරවල. ඉතින් තරගයක් නිමාවුණාට පස්සේ මේ තමයි කළ යුත්තේ සුවදත්වය පළ කිරීම. ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම ලකුණු 44ක විශිෂ්ට ජයග්‍රහණයක් වාර්තා කරමින් තරග 2-1ක් ඇටියට 20-20 ශූරතා කුසලානය දිනා ගන්නවා. ඉතින් අපි සුබපතනවා ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමට එකම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ තරගය සංවිධානය කරමින් වර්ෂාවෙන් බාධාවකින් තොරව මේ 20-20 තරග තුනක් පැවැත්වුණා. එකම අපි විශේෂ ප්‍රණාමයක් පුද කළ යුතුයි කොළඹ SSC ක්‍රීඩා පිටියේ කාර්ය මණ්ඩලයට මේ ක්‍රීඩා පිටිය තරග පවත්වන්නට හැකි ආකාරයෙන් සකස් කිරීම පිළිබඳව ඒ පළමු තරගයේදී අපි හිතුවේ තරගය පවත්වන්නට හැකියාවක් ලැබෙයි කියලා උතුම් නිතාමත් හොඳින් 9 වෙනිදා ඒ කාර්යය මැනවින් නිශ්චය කළා. විශේෂම අධ්‍යක්ෂකයන් බහුල ක්‍රීඩිකාවන් එවැගේම තරුණ ක්‍රීඩිකාවන්ගේ සම්මිශ්‍රණයක් ශ්‍රී ලංකා කණ්ඩායමේ දක්නට ලැබුණා. ඒ ඔස්සේ අනාගතයේ වෙනුවෙන් හොඳ සුබ සිහින සුබ පෙරනිමිති ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට් හරහා දැකබලා ගැනීමේ හැකියාව ලැබුණා කියන්නට පිළිවන්. මේ තරගාවලිය හරහා හඳුනාගත්තේ රොමේෂ් රත්නායකට බාර වුණා ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට්. ඔහු ඉතාමත් හොඳින් මේ ක්‍රීඩිකාවන් හසුරුවමින් ජයග්‍රහණයට කණ්ඩායම රැගෙන යන්නට උදව් උපකාර කරා. ඔහු වටා බොහෝ පිරිසක් පුහුණු කාර්ය මණ්ඩලය එකතු වුණා. මේ චමරිය අතපත්තුගේ නායකත්වයෙන් යුතුව මේ ශ්‍රී ලංකා කණ්ඩායම තරගාවලිය ජය ගන්නට සමත් වුණා. කණ්ඩායම කළමනාකරු ශාන්ත රොමේෂ් රත්නායක ප්‍රධාන පුහුණුකරු ශ්‍රී ලංකා කණ්ඩායමේ ශික්ෂකවරුන් විශ්වදත්ත විශ්ලේෂකයින් එවැගේම පුහුණු කාර්ය මණ්ඩලය හෂන් තිලකරත්න මේ බංග්ලාදේශ කාන්තා කණ්ඩායම සමගින් ශ්‍රී ලංකාවේ තරග සංචාරය කරා. තමන්ට පුරුදු සුපුරුදු වටපිටාවේ නමුත් තමුන්ගේ වගකීම දැන් පැවරී තිබෙන බංග්ලාදේශ කාන්තා කණ්ඩායම කෙරෙහි ඉතාමත් හොඳ තරගකාරී අත්දැකීමක් තරගකාරී වටපිටාවක් මේ කණ්ඩායම හරහා ලබා දෙන්නට හෂාන් සමත් වුණා. විශේෂයෙන්ම එක තරගයක් ජයග්‍රහණය කරා. ඔව් 20-20 තරගාවලිය තුල විශේෂයෙන්ම අපි මතක් කළ යුතුයි මේ තරගාවලිය හරහා මෙන්න අද දවසේදී බංග්ලාදේශ ඉනිම සටහන් වන ආකාරය පන්දුවර 20 අවසානයේදී ලකුණු 114යි කඩලු 7කට අතිරේක ලකුණු 9ක් ක්‍රියාත්මක වුණා. වැඩිම ලකුණුලාභිනිය කණ්ඩායම් නායිකාව සුල්තානා ලකුණු 31ක් ලබන්නට සමත් වුණා. මොස්ටාරි ආබාධයක් සහිතව ක්‍රීඩා කරමින් ලකුණු 30ක් ලබන්නට සමත් වුණා. මේ තමයි දැනෙන වෙනසක් කරපු ක්‍රීඩිකාවන් දෙදෙනා. නමුත් ඔවුන්ට ලකුණු 159ක ඉලක්කය හඹා යන්නට ප්‍රමාණවත් සම්බන්ධතා ගොඩනගන්නට ඉඩකඩක් ලැබුණේ නැහැ. පන්දුවේ ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම වෙනුවෙන් ප්‍රබෝධිනී ලකුණු 17කට කඩලු 2ක්, එවැගේම කාවින්දි ලකුණු 26කට කඩලු 2ක්, ඉනුකා රණවීර ලකුණු 17කට කඩලු 2ක් සහ කුමාරි ලකුණු 19කට එක් කඩුල්ලක් වාර්තා කර ගන්නට සමත් වුණා. හොඳ ප්‍රශංසනීය වෙන අනුකූල පන්දු යැවීමක් ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන් වෙතින් දක්නට ලැබුණා. ඒක ඖෂධි රණසිංහල කාවිශ දිල්හරටත් කඩුල් ලබා ගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. කොහොමද ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 54ක විශේෂ ජයග්‍රහණයක් වාර්තා කර ගනිමින් මේ 20-20 තරගාවලිය 2-1ක් හැටියට ජයග්‍රහණය කරමින් ඒ කුසලානය දිනා ගන්නවා. මේ විශේෂ අවස්ථාවන් ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන් ක්‍රීඩා පිටාව තීරණ වන ආකාරය පන්දු යැවීම සඳහා එකම ආරම්භක පිටිකාරියන් දෙදෙනා වැඩි වේලාවක් ක්‍රීඩා පිටියේ රැඳී සිටින ඉඩකඩ සැලසුනේ නැහැ. ලකුණු 3ේදී පළමු ගෝල දෙවියන් අනිවාර්යයෙන්ම සේන විශේෂයෙන්ම ඉන්න අනතුරුව ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන් බොහොම පාලනයකින් යුතුව පන්දු යවුවා. දක්ෂ පන්දු රැකීම් දක්නට ලැබුණා. ඔය අතරවාරයේ තමයි මේ ආබාධයට ලක්වන්නේ. විශේෂයෙන්ම ලකුණු අතරට එන්නට උත්සාහ කළා. දැවැන්ත පහරවල් කීපයක් එල්ල කරමින් මොස්ටාරි. නමුත් ඇය ආබාධය සහිතව ක්‍රීඩා කරමින් ලකුණු ලබන්නට උත්සාහ කළා. නමුත් අවසරාවක් ලෙස වැඩි ගියා. පහරවල් කිහිපයක්කින් එල්ල කරමින් වැඩි ලකුණු ප්‍රමාණයක් වෙනුවෙන් ඔවුන් සූදානම් කියා පෙන්නුම් කළා. මේ දැවී යාමත් සමග මොස්ටාරිගේ බර පැටබුණා කණ්ඩායම් නායිකාව සුල්තානාට. නමුත් ඇය පෙර දිනේ තරම් සිතුසේ රිසිසේ පන්දුට පහර දුන්නේ නැහැ. ප්‍රතිඵලය වුණේ ඒ කන්තේකින්
ක්‍රීඩිකාවන් දැවී යන විට ඇය හුදකලා වීම නමුත් අනතුරුව ඉතාමත් විශිෂ්ට ලෙස විනයානුකූල පන්දු යැවීමක් ප්‍රදර්ශනය කරමින් ශ්‍රී ලංකා කණ්ඩායම තරගයේ ජයග්‍රහණය තමන් සමග කරගත්තා. ඒක මජල අපි විශේෂ ස්තුතියක් පුද කළ යුතුයි මේ තරඟාවලි දෙක පුරාම අපිත් එක්ක විශේෂම ජාතික රූපවාහිනී අයි නාලිකාව සමගින් ක්‍රීඩාවේ පෙරමුණේ සිටින නාලිකාව සමගින් රැඳී සිටීම පිළිබඳව අපේ සුවහසක් ශ්‍රී ලංකා සහ ලෝකවාසී ජනතාවට ප්‍රණාමය පුද කරනවා. ජාතියට අභිමානයක් කියාපන අපේ ජාතික ධජය තමත් ශාඩම්බර ලීලාවෙන් ලෙලදෙන ආකාරය ඒ ප්‍රධාන ලකුණු පූර්ව මත ඒකම ශ්‍රී ලංකා ක්‍රිකට් ධජය මේ තරග සාරාංශය මේ ආකාරයෙන් කාසිය වාසිය ශ්‍රී ලංකා කණ්ඩායමේ නායිකාව නනතුරුව ලකුණු 63ක් ලබාගත්තා. නිලක්ෂිත සිල්වා දක්ෂ විශිෂ්ට ඉනිමක් සේන පන්දු 39කදී කියවුණු ඉනිම ඊට අමතරව හර්ෂිත සමරවික්‍රම ලකුණු 51ක් පන්දු 42කදී මේ දෙදෙනා අතර සිව්වන විකට් වෙනුවෙන් නොබෙදුණු ලකුණු 102ක සම්බන්ධතාවය ශ්‍රී ලංකාවට මේ ප්‍රතාපවත් ජයග්‍රහණය වෙනුවෙන් අඩිතාලම නිර්මාණය කළා. ආරම්භයේදී චමරිය අතපත් වූ වේගවත් ලකුණු 32ක් වාර්තා කරන්නට සමත් වුණා. හොඳයි තරඟයේ වීරවරිය කවුද මංජුල? අපි ඒක බලන්ට වෙලා යනවා. හොඳයි. මෙන්න මේ සංචාරයේ තරග ප්‍රතිඵල ප්‍රථම එක්දින තරගය ප්‍රතිඵලයක් නැහැ. අත්හැර දැමුවා. දෙවන එක්දින තරගය සම්පූර්ණයෙන්ම අත්හැර දැමුවා. තුන්වන එක්දින තරගය ශ්‍රී ලංකාව ලකුණු 58කින් ජයග්‍රහණය කරා. ඒ ඕවර 50 තරග ඉන්නතුරුව 20යි 20 තරග ප්‍රථම තරගය බංග්ලාදේශය ජයග්‍රහණය කරා. දෙවන සහ තුන්වන තරග ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරා. හොඳයි. සම්මාන ප්‍රධානෝත්සවය සමගින් එකතු වන්නට පෙර ආතුව අපි පොඩි විරාමයක් ලබා ගන්නවා. මේ නැවතත් SSC ක්‍රීඩා පිටියට ඔබ කැඳවාගෙන එනවා. හොඳයි එතෙක් රැඳී ඉන්න අපි යමු විරාමයට. Welcome to the awards presentation of the Sri Lanka Women's versus the Bangladesh Women's ODI and T20 series. Let me first of all introduce the presentation party. We have Dr. Jayantha Dharmadasa, the Vice President of Sri Lanka Cricket International Cricket, and Mr. Samantha Dorangwala, Tournament Committee Chairman and ex-member of Sri Lanka Cricket. We start off with the player of the series in the ODI matches, and it goes to the Sri Lankan captain Chamari Athapattu for her 111 runs in the two games. And the trophy will be given away by Mr. Samantha Dorangwala.
Chamari, you need to stay on because you need to collect the Champions Trophy as well. To give away the Champions Trophy or the winner of the ODI series, Sri Lanka winning the ODI series by one game after two games were washed out, and the trophy will be given away by Dr. Jayanta. Lakshya, can I have a word with you? Lakshya, කොහොමද පිටියට පිවිසෙනකොට තිබ්බ වාතාවරණය? පොඩි ප්‍රෙෂර් එකක් එක තමයි ශ්‍රී ලංකාවේ විකට් පැටලා තිබුණ නිසා මම හිතුවා අනිත් පාර්ට්නර් එක්ක මම පාර්ට්නර්ෂිප් එකක් දාන්න තමයි බැලුවේ. දිගටම ඉවර කරන්න. අවසාන පන්දුවේදී ඉතාමත් සාර්ථකව ලකුණු ලබා ගන්න. කොහොමද තනතිරුව ගැන කිව්වේ? බැටර්ස්ලාට ගොඩක් හොඳයි. සුබපතන ඔබගේ. Thank you. Ladies and gentlemen, the player of the match of today's game. And now we move on to the player of the series of the 3 T20I matches, and the trophy will be given away by Mr. Samantha Durangwala, the tournament committee chairman and ex-member of Sri Lanka Cricket, and that goes to Harshita Samaravikrama for her 125 runs in the series. Harshita, කොහොමද ඔබ දකින්නේ මේ තරඟාවලිය ඔබගේ පැත්තෙන්? ගොඩක් හොඳ තරගාවලියක්. අපි ෆස්ට් මැච් එක පරාද වෙලා ආවේ ඉතුරු මැච් දෙකදී හොඳ කම්බැක් එකක් දුන්නා ටීම් එක. ඉතින් ගොඩක් සතුටුයි. කොහොමද ඔබ පෞද්ගලිකව ලකුණු අතර පිවිසීම ගැන සතුටුදායක වෙනවා? ඇත්තටම ගොඩක් සතුටුයි. ලෝක කුසලාන ඉඳලා මට ඒ ලකුණු අතර ඉන්න පුළුවන් වුණා. ඉතින් ගැන ගොඩක් සතුටුයි. සුබපතන ඔබගේ ඉදිරියට. Thank you. Ladies and gentlemen, the player of the series of the T20I. And now, can I have the captain of Bangladesh, Sultana, to have a few words with me, please? Sultana, disappointed with the outcome, but how has the series in general gone on? I think pretty disappointed. Obviously, how we start the series, we ended with not the positive results. So for I think a few positives are there, and obviously a few performance that young player like Rabia Khan throughout the series, she bowled really well, and obviously a few players actually done well for the team. And obviously we're just looking forward to play for the all the positives from here and implement in the next series. How has the challenge been from the Sri Lankan team, especially coming into this all-important final game? Look, we didn't play good cricket today because we are in a very good control. In till 17th over, last 3 overs we got so many runs, and I think it cost us really well. All right, wishing you all the best for that. How has the hospitality been in Sri Lanka? Obviously, the hospitality from Sri Lanka, and obviously I have to appreciate over, and whatever they gave us is wonderful. Thank you very much, and wish you all the very best in the future endeavours. Thank you. Ladies and gentlemen, the captain of the Bangladeshi women's team, Sultana Nagar. And now I'd like to call upon the captain of Sri Lanka, Chamari Atapattu, to collect the trophy for the winner of the champions of the T20I series, and will receive the trophy from Dr. Jayanta Dharmadasa, the Vice President of Sri Lanka Cricket International Cricket. Chamari, can I have a word with you? Chamari, it's been a fantastic finish to the series. Actually, first of all, I will like to thank Sri Lanka Cricket and the ground staff and the spectators. They support a lot for our game. And yeah, I'm really happy about our team performance, and individually, I'm really happy about my performance, and especially I can mention Harshita Madhavi. She's an upcoming cricketer. She's playing really good cricket. And Kavisha Dilhari, she's playing really good cricket. So these are the positive things carry on this series. And the youngs and the seniors, I can mention the Inoka, Oshadi, and everyone support a lot for me to win this both series. All right, wishing you all the very best in your future games. Thank you very much. So, ladies and gentlemen, the winner of the T20I series, the Sri Lankan cricket team. Thank you very much to Dr. Jayanta Dharmadasa, the Vice President of Sri Lanka Cricket International Cricket, and Mr. Samantha Durangwala, the tournament committee chairman and ex-member of Sri Lanka, for being here with us for the presentation. So with that, it concludes the presentation here from the SSC, and we hand you over to the commentary box. දෙකට එකක තරගාවලි ජයග්‍රහණයක් ශ්‍රී ලංකා කණ්ඩායමට එක් දින තරගාවලියේ තරග දෙකක් අතහැර දමන්නට සිදු වුණා වර්ෂාව නිසා තරග තුනකින් සොළන තරගාවලියේ එක තරගයක් ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය වාර්තා කරන්නට සමත් වුණා එක් දින තරගාවලියේ තුන්වන තරගය. එන අනතුරුව තමයි තරගකාරී 20 තරගාවලියට ප්‍රවේශය ලැබී ඔබට පැහැදිලි පළමු එක් දින තරගයේ
තීරණයක් නැහැ. දෙවැනි එක්දින තරගය පවත්වන්නටත් හැකියාවක් තිබුණේ නැහැ. වර්ෂාව නිසා තුන්වන තරගයේ ලකුණු 58කින් ශ්‍රී ලංකාව ජයග්‍රහණය කළා. එවන් වටපිටාවකයි 2020 තරගාවලියට ප්‍රවේශය සකසා ගත්තේ. පළමු 2020 තරගයේ තිවුණු තරගයකින් අනතුරුව බංගලාදේශය ජය ගන්නට සමත් වුණා. ඉන් අනතුරුව තරගාවලියේ පිටුපසින් සිට ශ්‍රී ලංකා කණ්ඩායම දෙවන තරගය සහ තුන්වන තරගය ජයග්‍රහණය කරමින් 2-1 ලෙස තරගාවලිය ජය ගන්නට සමත් වුණා. විශිෂ්ට තරගාවලි ජයග්‍රහණයක ඇසීදිසි සත්කාරය සම්මාදව අකණ්ඩව සජීවීව ඔබට තිරණ කරන්නට ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව ජාතික රූපවාහිනී channel අයුස්සේ සමත් වුණා ක්‍රීඩා sannivedanයේ ප්‍රමුඛයා ලෙසින්. මේ ජයග්‍රාහී කුසලාන සමගින් ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන් 2-1 ලෙස 2020 තරගාවලි ජයග්‍රහණය. තරගාවලියේ විශිෂ්ටතම ක්‍රීඩිකාවත් අවසන් තරගයේ දක්ෂතම ක්‍රීඩිකාවත් මේ අතරේ ඉන්නවා. මේ සියල්ල ජයග්‍රහණය වෙනුවෙන් මේ අත්දැකීම් බහුලත්වය සමග තාරුණ්‍ය මිශ්‍ර වුණු සංකලනයක් ශ්‍රී ලංකා කණ්ඩායම ඒ ජයග්‍රහණයයි මේ භුක්ති විඳින්නේ. අනාගතයේ ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට් ඉහළට යන්නට කාන්තා ක්‍රිකට් ජයමාවතට හරවන්නට මේ ජයග්‍රහණය සුබ නිමිත්තක් පෙර නිමිත්තක් වනවාට කිසිදු සැකයක් නැහැ. විශේෂයෙන්ම තරගාවලි සංවිධානය ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය එවැගේම විශේෂයෙන්ම වැස්ස අවුව එන යන මොහොතක තරගය වෙනුවෙන් උචිත පරිසරය නිර්මාණය කළ සමස්ත SSC මේ ක්‍රීඩාංගන භාර කාර්ය මණ්ඩලයට අපි ප්‍රණාමය ස්තුතිය පිරිනැමිය යුතුයි. වඩාත් විශිෂ්ට තරග අත්දැකීමක නිමාව සටහන් වත්ති. පාසල් මට්ටමින් අන්තර් සමාජීය මට්ටමින් එවැගේම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සංවිධානය කරන වයස අවුරුදු 23 15 එවැගේම සුපර් ලීග් තරගාවලිය හරහා ඉදිරියේදී කාන්තා ක්‍රිකට් වඩා ජව සම්පන්න ලෙස ඉදිරියට යාවේ. ඒ පිළිබඳව උනන්දුවක් දක්වන සැමට අපි ඒ වෙනුවෙන් එකතු වන්නට ආරාධනා කරනවා. හොඳයි එහෙමනම් ප්‍රිය හිතවතුනි මේ තරගාවලිය අඩුවක් නැර ඔබට රැගෙන එන්නට ජාතික රූපවාහිනිය channel එකේ අපේ සමස්ත නිෂ්පාදන කණ්ඩායම සමත් වුණා. තවත් මෙවැනිම විශිෂ්ට තරග අත්දැකීමකින් අපි හමු යමු. එතෙක් ඔබ සැමට ජයග්‍රාහී හෙටක්.